සියලුම දිනාට සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරමින් අපි අද දින විශේෂ දේශනය ආරම්භ කරන්නට සූදානම. අද දින සිදු කරන විශේෂ දේශනයට සම්බන්ධ වන ශ්‍රී ලංකා බෞද්ධ හා පාලි විශ්වවිද්‍යාලයේ වැඩ බලන මහෝපාධ්‍යාය ධුරන්දර අති ගෞරවාර්හ මහාචාර්ය අවසරයි පූජ්‍ය ලෙනගල සිරිනිවාස නායක හාමුදුරන් වහන්සේ, ඒ වගේම පශ්චාත් උපාධි අධ්‍යයන පීඨයේ පීඨාධිපති මහාචාර්ය අවසරයි පූජ්‍ය මොරගොල්ලාගම උපරතන හාමුදුරන් වහන්සේ, බෞද්ධ අධ්‍යයන පීඨයේ පීඨාධිපති ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය දර්ශනපති අවසරයි පූජ්‍ය ඉලුකේවල ධම්මරතන හාමුදුරන් වහන්සේ, බෞද්ධ සංස්කෘතිය අධ්‍යයන අංශයේ අංශාධිපති ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය ඉලන්තපි දිසානායක මහත්මයා, බෞද්ධ සංස්කෘතිය අධ්‍යයන අංශයේ මහාචාර්ය චන්ද්‍රානි මුණසිංහ මහත්මිය, ඒ වගේම ශ්‍රී ලංකා බෞද්ධ හා පාලි විශ්වවිද්‍යාලයේ හිටපු මහෝපාධ්‍යාය ධුරන්දර අවසරයි ජ්‍යෙෂ්ඨ මහාචාර්ය ගල්ලැල්ලේ සුමනසිරි නායක හාමුදුරන් වහන්සේ, ඒ වගේම ඉංග්‍රීසි අධ්‍යයන අංශයේ අංශ ප්‍රධානී ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය වර්ණි තෙන්නකෝන් මහත්මිය ප්‍රධාන මේ විශේෂ දේශනය සඳහා සම්බන්ධ වන ජ්‍යෙෂ්ඨ මහාචාර්ය ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය හාමුදුරන් වහන්සේලාගෙන් මහත්මීන්ගෙන් වගේම විද්‍යාර්ථී ඔබ සෑම සියලු දෙනාගෙන්ම අවසර ඉල්ලා සිටින අතරම බොහොම ගෞරවයෙන් මෙම අවස්ථාවට පිළිගනු ලබනවා. අද දින මෙම විශේෂ දේශනයේ පර්යේෂණ මාතෘකාව ලංකාවේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තියට ප්‍රතිපක්ෂ ශුද්‍ර භාෂා ප්‍රතිපත්ති හා අවිඥානික යථාර්ථය. රාජ්‍ය භාෂා ප්‍රතිපත්තිය පිළිබඳ සුළු ජන කොටස්වල එළඹුම කවරාකාරදැයි විමසා බැලීම කාලීන ප්‍රස්තුතයක් බව අමුතුවෙන් සිහිපත් කරන්නට අවශ්‍ය වෙන්නේ නැහැ. මෙහි සම්පත්දායකත්වය ලබා දෙන මෙතුමා ගෞරව ශාස්ත්‍රවේදී උපාධිය කොළඹ විශ්වවිද්‍යාලයෙන් සම්පූර්ණ කරන්නට යෙදෙනවා. වාග් විද්‍යාව පිළිබඳ ශාස්ත්‍රපති උපාධිය කැලණිය විශ්වවිද්‍යාලයෙන්ුත්, සමාජ වාග් විද්‍යාව පිළිබඳ ආචාර්ය උපාධිය ශ්‍රී ලංකා බෞද්ධ හා පාලි විශ්වවිද්‍යාලයෙන්ුත් සම්පූර්ණ කරන්නට යෙදෙන අතරම තම විෂයක් ක්ෂේත්‍රය පුළුල් කිරීම සඳහා සුවිශේෂී ශාස්ත්‍රීය දායකත්වයක් ලබා දෙන ශ්‍රී ලංකා බෞද්ධ හා පාලි විශ්වවිද්‍යාලයේ සිංහල අධ්‍යයන අංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය උපුල් ප්‍රියන්ත ගමගේ මහත්මයාට ඉතා ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා මෙම විශේෂ දේශනය සිදු කිරීම සඳහා. ඔබ සියලු දෙනාටම බොහෝමත්ම ස්තුතියි. ආචාර්ය මණ්ඩලයේ ජ්‍යෙෂ්ඨ භික්ෂුන් වහන්සේලා ප්‍රමුඛ සියලුම ආචාර්ය මණ්ඩලයේ භික්ෂුන් වහන්සේ, ආචාර්ය මණ්ඩලයේ මහත්මයාත්මීන් සහ අනෙකුත් බාහිර පාර්ශ්ව වලින් සම්බන්ධ වන සියලු දෙනාගේම අවසරයි. මුලින්ම මම කැමති මගේ ස්තුතිය පුද කරන්න තෙල්ලකතරගම ඥානාලංකාර හාමුදුරුවන්ට මට මේ දේශනය කිරීම සඳහා ආරාධනා කිරීම සම්බන්ධයෙන්. දැනටමත් විනාඩි 10ක් විතර අපි යොදාගෙන තියෙන කාලයෙන් ගිහිල්ලා තියෙන නිසා මම කැමති අපේ මාතෘකාවට ඍජුවම ප්‍රවිෂ්ඨ වෙන්න. අපේ ඥානාලංකාර හාමුදුරුවෝ පැහැදිලි කරා වගේ අපි අද
යොදාගත්තු මාතෘකාව තමයි ලංකාවේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තියට ප්‍රතිපක්ෂ ශුද්‍ර භාෂා ප්‍රතිපත්ති හා විඥානික යථාර්ථයන් කියන එක. එතනම අපි මේ පසුබිම පිළිබඳව සාකච්ඡා කරොත් මේ රාජ්‍ය භාෂාවන් නැත්නම් අපි ඉංග්‍රීසියෙන් කියන official languages කියලා කියන එක ලෝකේ ආරම්භ වෙන්න පටන් අරගත්තේ මීට අවුරුදු 50කට විතර ඈත කාලේ. ඒ වෙනකන් ලෝකේ බොහෝ රටවල් වලට එහෙම රාජ්‍ය භාෂාව නැත්නම් නිල භාෂාව, ජාතික භාෂාව කියලා එකක් තිබුණේ නැහැ. ලෝකේ ජාතික රාජ්‍යයන් බිහිවීමත් එක්ක තමයි ඇත්තටම රාජ්‍ය භාෂා ප්‍රතිපත්ති කියන ඒවා රටවල් වල සකස් වෙන්න පටන් ගත්තේ. ඒ නිසා අපිට දැන් මේ භාෂා ප්‍රතිපත්තිය කියන ප්‍රපංචය ගත්තොත් මේක එක පැත්තකින් සලකන්න පුළුවන් පශ්චාත් යටත් විජිත ප්‍රපංචයක් හැටියට. ඒ කියන්නේ පශ්චාත් යටත් විජිත සමයේ ආරම්භ වෙච්ච පශ්චාත් යටත් විජිත සමයේ මුල පුරපු නැත්නම් බිහි වුණු අධ්‍යයන ශාස්ත්‍රයක්, පර්යේෂණ ශාස්ත්‍රයක්, එහෙමත් නැත්නම් රටවල් වල නිල තත්ත්වයක් හැටියට. දැන් උදාහරණයක් විදිහට අපි ගත්තොත් පාකිස්තානය, ඉන්දියාව, මැලේසියාව, ලංකාව වගේ රටවල් ගත්තාම මේ රටවල් වල ඔය රාජ්‍ය භාෂා ප්‍රතිපත්තිය නැත්නම් භාෂා ප්‍රතිපත්තිය කියන එක පශ්චාත් යටත් විජිත සංකල්පයක්. ඊළඟට අපිට තවත් අතකින් මේ භාෂා ප්‍රතිපත්තිය කියන එක සලකන්න පුළුවන් පශ්චාත් විප්ලවීය සංකල්පයක් හැටියට. දැන් පශ්චාත් විප්ලවීය සංකල්පයක් හැටියට මම මේක හඳුන්වන්නේ සෝවියට් දේශය ඊළඟට 1917 විප්ලවය සිද්ධ වුණු සෝවියට් දේශය මම කියන්නේ සාර් රුසියාව නෙමෙයි. ඊළඟට ඉතියෝපියාව වගේ රටවල් ගත්තොත් 1980 සමාජවාදී ඉතියෝපියාව පිළිබඳව මම කියන්නේ. ඒ රටවල් වල භාෂා ප්‍රතිපත්ති දිහා බැලුවහම අපිට කියන්න පුළුවන් භාෂා ප්‍රතිපත්තිය කියන එක පශ්චාත් විප්ලවීය ප්‍රපංචයක් කියලා. ඒ කියන්නේ මේ විප්ලවයකින් පසුව ඒ රටවල් වල ආරම්භ වුණු තත්ත්වයක් කියලා. අනිත් පැත්තෙන් අපිට පශ්චාත් නිදහස් ප්‍රපංචයක් කියලා මේ කියන්න පුළුවන්. මොකද සමහර රටවල් නිදහස් ලැබීමෙන් පස්සේ ඒකත් ඉතින් ඇත්තටම කාට හරි කියන්න පුළුවන් යටත් විජිත කියලා. නමුත් ඊට වඩා වෙනස් තත්ත්වයක් ලෝකෙ තිබුණා. දැන් උදාහරණයක් විදිහට අපි ගත්තොත් සෝවියට් රුසියාව. සෝවියට් සමූහාණ්ඩුව බිහි වුණාට පස්සේ ඔය සෝවියට් සමූහාණ්ඩුව කඩා වැටෙනවා පස්සේ. ක්‍රමක්‍රමයෙන් කඩා වැටෙනවා. එතකොට ඒ සෝවියට් සමූහාණ්ඩුවට සම්බන්ධ වෙලා තිබුණු මධ්‍ය ආසියාතික රටවල් ගත්තාම ඒ රටවල් වල භාෂා ප්‍රතිපත්තිය දිහා බැලුවහම ඒක අපිට පශ්චාත් නිදහස් භාෂා ප්‍රතිපත්තියක් කියලා කියන්න පුළුවන්. ඒ වගේම 19 වෙනි සියවසේ ඇති වුණු තත්ත්වයෙන් පස්සේ නෝර්වේ වගේ රටවල්. ඒ නිසා මම කැමතියි මේ භාෂා ප්‍රතිපත්තිය ලංකාවේ මේ තත්ත්වය සාකච්ඡා කරන්න කලින් භාෂා ප්‍රතිපත්තිය කියන එක පැත්තකින් පශ්චාත් යටත් විජිත, තවත් පැත්තකින් පශ්චාත් විප්ලවීය, තවත් පැත්තකින් පශ්චාත් නිදහස් ප්‍රපංචයක් හැටියට හඳුන්වලා දෙන්න. එතකොට අපි ඊළඟට බලන්න ඕන දේ තමයි ඇත්තටම මේ භාෂා ප්‍රතිපත්තියක් කියලා කියන්නේ මොකක්ද කියලා. දැන් ලංකාවට මේ தත්ත්වය අදාළව සාකච්ඡා කරන්න කලින් 1969 H. Kloss මේ භාෂා ප්‍රතිපත්ති සැලසුම්කරණය පිළිබඳව න්‍යායාත්මක අදහසක් ඉදිරිපත් කරනවා. Kloss ඉදිරිපත් කරනවා භාෂා ප්‍රතිපත්ති සැලසුම් කිරීමේ ක්‍රම දෙකක්. ඔහු ඉංග්‍රීසි භාෂාවෙන් මේක ඉදිරිපත් කරන්නේ එකක් ස්ටේටස් ප්ලෑනින් කියලා. අනිත් එක කෝපස් ප්ලෑනින් කියලා. ස්ටේටස් ප්ලෑනින් කියන එකෙන් ඇත්තටම Kloss අදහස් කරේ භාෂාවක තත්ත්ව සැලසුම් කරන. ඒ කියන්නේ කිසියම් භාෂාවකට මොකක් හරි රටක් ඇතුලේ මොන වගේ තත්ත්වයක්ද තියෙන එක. දැන් අද අපේ ප්‍රස්තුතිය ගත්තොත් ලංකාව ඇතුලේ මේ අපි සාකච්ඡා කරන්න යන ශුද්‍ර භාෂා ප්‍රතිපත්ති වලට මොන වගේ තත්ත්වයක්ද ලංකාවේ හිමි වෙන්නේ. ඊළඟට අනිත් භාෂා සැලසුම් කරන්නේ නැත්නම් භාෂා ප්‍රතිපත්ති සකස් කිරීමේ ක්‍රමවේදය හැටියට Kloss හඳුන්වලා දුන්නේ language corpus planning කියලා. corpus කියන්නේ භාෂාව ඇතුළේම කරන සැලසුම් කරනවා. දැන් දෙමළ භාෂාව ගත්තොත් ඔය දෙමළ භාෂාව ඇතුළේම සැලසුම් කරන රාශියක් කරලා තියෙනවා. අක්ෂරමාලාව සම්බන්ධයෙන් ඊළඟට දෙමළ භාෂාවේ තවත් වෙනත් භාවිත සිංහලෙත් එහෙම කරා ඇත්තටම මම ඒ පිළිබඳව ඉදිරියේ සඳහන් කරනවා. ඔය 60 දශකයේ තිබුණු සම්මත සිංහල කමිටුව වගේ ඒවා. නමුත් ඒවා සිංහල භාෂාවට එච්චර වැඩක් වුණේ නැහැ. ඒ භාෂා සැලසුම් කරන්නේ පැත්තෙන් ගත්තාම ඒවා බොහොම දුර්වල මට්ටමේ තිබුණේ. එතකොට අපි අද මාතෘකාව තමයි ලංකාවේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තියට ප්‍රතිපක්ෂ ශුද්‍ර භාෂා ප්‍රතිපත්ති සහ අවිඥානික යථාර්ථයන්. එතකොට ලංකාවේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තිය දිහා අපි පොඩ්ඩක් හැරෙන්න බැලුවොත් ඇත්තටම මේක වෙනම ගැඹුරු අධ්‍යයන ශාස්ත්‍රයක්. ලංකාවේ අවසනාවකට රාජ්‍ය භාෂා ප්‍රතිපත්තිය සැලසුම් කිරීමේදීවත් ක්‍රියාත්මක කිරීමේදීවත්
ඒවා එහෙම න්‍යායාත්මක ගැඹුරු පසුබිමක නෙමෙයි සකස් වෙලා තියෙන්නේ. ඒ බොහොමයක් දේවල් ඒ අවස්ථාවට කරපු දේශපාලනික එළඹුම්. දැන් උදාහරණයක් හැටියට අපි ගත්තොත් ලංකාව දල වශයෙන් අවුරුදු 400කට ආසන්න කාලයක් යටත් විජිත බවට පත් වෙලා තියෙනවානේ. එතකොට ඊට పూర్වයේ අපි හිටියේ රාජාණ්ඩු පාලනයක. ලෝකේ බොහෝ රටවල තත්ත්වය මෙහිමයි. රාජාණ්ඩු පාලනයන්ගෙන් මිදිලා ජාතික රාජ්‍යයන් බවට පත් වුණාට පස්සේ තමයි මේ භාෂා ප්‍රතිපත්ති කියන ඒවා ඒ රටවල් වලට අවශ්‍ය වුනේ. දැන් ලංකාවටත් එහෙම අපිට භාෂා ප්‍රතිපත්තිය කියලා රාජ්‍ය භාෂා ප්‍රතිපත්තිය කියලා එකක් රාජාණ්ඩු පාලන සමයේ අපිට එහෙම එකක් තිබුණේ නැහැ. හැබැයි අපි ප්‍රායෝගිකව භාෂා පාවිච්චි කරා. රාජාණ්ඩු පාලන සමයේත් අපිට භාෂාවක් තිබුණා. භාෂා තිබුණා. දන්නෝ ඉතිහාසයට කියලා බැලුවොත් අපි දැන් අද මේ ගැටුමක් ඇති කරගත්තු භාෂාවල ඉතිහාසයත් සෑහෙන හරි ගෙනියන්න පුළුවන්. අපි සකස් කරගත්තු ඉතිහාසය, ලියාපු මහාවංශයේ ඉතිහාසය ඇතුළු අනිත් තියෙන මේ ලිඛිත මූලාශ්‍රවල ඉතිහාසය හොඳට විශ්ලේෂණය කරොත් ඒ ඉතිහාසය ලිවීමේ කාර්යය අපි සැලකුවොතින් ඇත්තටම මේ කතිකාවක් හැටියට අර ෆූකෝ කියන චින්තකයා කියනවනේ මේවා ඩිස්කෝසස් කියලා ඩිස්කෝස් එකක් කියලා කියන්නේ ඇතුළත් කිරීම තියෙනවා මේකේ බහැර කියනවා. ඉතිහාසය ලියන්නේ කවුද? ඒ ලියන කෙනා කැමති දේ ඇතුළත් කරලා ඉන්ක්ලූසිව්ස් අකමැති දේවල් ටික මේ එක්ස්ක්ලූසිව්ස් ඒ ටික බහැර කරනවා. ඒතර අපි ළඟ තියෙන ඇත්තටම ඉතිහාසය කියලා මේ කවුරු හරි හිතනවා නම් ඒක මේ පහුගියපු දේවල් ටික කියලා ඒක බොහොම වැරදි මතයක්. ඉතිහාසය කියලා කියන්නේ තවදුරටත් පහුගියපු දේවල් ටික එක්තැන් වෙච්ච තැනක් නෙවෙයි. ඒක ඩිස්කෝස් එකක්, කතිකාවක්. ඒ කියන්නේ ඉතිහාසය ලියපු කෙනා ඇතුළත් කරපු සහ බහැර කරපු දේවල් වල එකතුවක්. බහැර කරපු ටික අයින් වෙලා ඇතුළත් කරපු ටික එකතුවක්. ඉතින් ඒක ඇතුලේ අපිට සමහර වෙලාවට භාෂා පිළිබඳව වුණත් සැඟවිච්ච දේවල් ගොඩක් තියෙන්න පුළුවන්. එතකොට ලංකාවේ අවුරුදු 400ක් විතර යටත් විජිත බවට පත් වුණත් ඇත්තටම දැන් අපිට මුලින් වෙන මේ බටහිර යටත් විජිත බවට පත් වුණු මේ ඕලන්දය හරි එහෙම නැත්නම් පෘතුගාලය හරි භාෂාවට ඒගොල්ලෝ ප්‍රතිපත්තිමය මැදිහත් වීමක් ලංකාවේ කරේ නැහැ. කරන්න තරම් ඒගොල්ලන්ට අවශ්‍යතාවයක් උනේත් නැහැ. ඒ තරම් ඒගොල්ලෝ බලයක් අත්පත් කරගත්තෙත් නැහැ. එතකොට 1796 ඉංග්‍රීසි පාලනය තමයි ලංකාවේ ප්‍රතිපත්ති සැලසුම් කරන්නේ පැත්තෙන් ලොකුම බලපෑම ඇති කරේ. ලංකාවේ ව්‍යුහාත්මක වෙනස්කම් ගොඩකට සමාජ ව්‍යුහය වෙනස් වෙන්න, දේශපාලන ව්‍යුහය වෙනස් වෙන්න, ඊළඟට භූගෝලීය සැලසුම් කරන්නේ පැත්තට ගොඩාක් වෙනස්කම් එකතු කළේ ඒ ඉංග්‍රීසි පාලන සමය. 796 ඒගොල්ලෝ ඇත්තටම ආක්‍රමණය කරාට පූර්ණ වශයෙන්ම හැමෝම දන්නවා මේක යටත් විජිතයක් බවට පත් වුණේ 815. ඒ 815 යටත් විජිතයක් බවට පත් වුණාට පස්සෙත් ඉංග්‍රීසි ජාතිකයන්ට රාජ්‍ය භාෂාව හැටියට ඒගොල්ලෝ නිල වශයෙන් ඉංග්‍රීසි භාෂාව ප්‍රකාශයට පත් කළේ නැහැ. නිල වශයෙන් මේක ප්‍රකාශයට පත් කරන්න තවත් අවුරුදු 15ක් 16ක් 17ක් 18ක් ගත වෙලා ගියා. ඒක නිල වශයෙන් ඇත්තටම සිද්ධ වෙන්නේ 833 කෝල්බ්‍රුක් කැමරන් ප්‍රතිසංස්කරණත් එක්ක. එතකොට කෝල්බ්‍රුක් වාර්තාව නැත්නම් කෝල්බ්‍රුක් යෝජනාවලිය ගත්තාම ඒක භාෂාව ඉලක්ක කරගත්තු එකක් නෙමෙයි. අතර මේක මූලික වශයෙන් මේකේ ඔරියන්ටේෂන් එක නැත්නම් ඒක එළඹුම ප්‍රමුඛත්වයේ බැලුවොත් ඒක සකස් කරලා තිබුණේ ඇත්තටම ආර්ථික ප්‍රතිපත්තියක් හැටියට. නමුත් ඒ ආර්ථික ප්‍රතිපත්තිය ඇතුලේ සැඟවිච්ච බොහොම තීරණාත්මක බලගත් සැලසුම්කරණයක් තිබුණ භාෂා සැලසුම්කරණය. ඒ කියන්නේ ලංකාවේ භාෂා ඉගෙනුම් මාධ්‍ය කුමක් විය යුතුද කියන එක වගේම පරිපාලනීය භාෂාව කුමක් විය යුතුද කියන එක වගේම රාජ්‍ය කටයුතු වලට ප්‍රවිෂ්ඨ වීමේ භාෂාව කුමක් විය යුතුද කියන එකට ඉංග්‍රීසි රාශියක් එක්ක තමයි කෝල්බ්‍රුක් වාර්තාව එන්නේ. එතකොට අපිට එතනින් තමයි නිල වශයෙන් ලංකාවේ ඔය භාෂා ප්‍රතිපත්තිය කියන ඩිස්කෝස් එක නැත්නම් කතිකාව නිල වශයෙන් ආරම්භ වෙන්නේ. එතකොට එතන ඉඳලා 1833න් විතර මුල පුරලා ඇත්තටම 33 මුල පිරුවට මේක රට ඇතුලේ හරියට ක්‍රියාත්මක වෙන්න පටන් ගන්න ඒ කාලයකට පස්සේ මේක ටිකක් කල් අරගෙන යනකොට ඉංග්‍රීසියෙන්ම තේරෙන්නත් ගන්නව ඇත්තටම මේ ලංකාවේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තිය කියලා ඒගොල්ලෝ හඳුන්වලා දීපු එකත් එක්ක ඒගොල්ලන්ට මතුණු ගැටලු රාශියක්. දැන් මේක අර පිලිපීනයේ ඇමරිකානු ආධිපත්‍යයෙන් පස්සෙත් මේ වැඩි වුණානේ. දැන් ඇමරිකානු ආධිපත්‍ය පතුරව ගත්තට පස්සේ ඒගොල්ලන්ට තේරෙන්න ගත්තා භාෂා ගොඩක් එක්ක මේ වැඩේ කරන්න බෑ කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ ලැන්ග්වේජ් රැෂනලයිසේෂන් කියලා මේ භාෂා තාර්කීකරණයට ලක් කළා. නැත්නම් මේක තාර්කික පදනමකට ගොනු කරලා ඉංග්‍රීසි විතරක් ඒ රටේ ක්‍රියාත්මක භාෂාව බවට පත් කරගෙන පරිපාලන ක්‍රියාවලිය පහසු කරගත්තා. හැබැයි ලංකාවේදී මේ යටත් විජිත බවට පත් කරගත්තු යටත් විජිත ඒජන්තවරුන්ට තේරෙන්න පටන් ගත්තා මේ රට ඇතුලේ තනිකරම ඉංග්‍රීසි භාෂාව පරිපාලන භාෂාව අධ්‍යාපනයේ භාෂාව රාජ්‍යත්වයට ප්‍රවිෂ්ඨ වීම භාෂාව බවට පත් කර ගැනීම ගැටලු රාශියක් පැන නගින බව. ඒ නිසා සමහර අතරමැද කාලයේදී දැන් 1948 ලැබෙනකම් අතරමැද කාලයේදී මේගොල්ලෝ
සිංහල සහ ද්‍රවිඩ භාෂාව ඉවසා බදාරන්න පටන් ගත්ත අවස්ථා ගොඩක් තියෙනවා. ඒ කියන්නේ මේ දෙකට යම් ඉඩ දුන්න අවස්ථා මම ඒක සාකච්ඡා කරන්න යන්නේ නැහැ. මොකද ඒක ගොඩාක් සාකච්ඡා කරන සෑහෙන්න පැත්තක් අපේ අද ඉලක්කය වෙන ඉලක්කයක් විදිහට අපි තනාගෙන තියෙන වෙන දෙයක් නිසා. ඊට පස්සේ 1948 නිදහස ලබනකොට ඒ නිදහස ලබනවා කියන එක පිළිබඳව දැන් විවිධ අර්ථකථන සමහර කට්ටිය කියන මේක ඩොමිනියන් නිදහසක්, අර්ධ නිදහසක් කියලා මේක නිදහසට අර්ථකථන දෙනවනේ. දැන් මට භාෂාව පැත්තෙන් දුන්නාම මම කියන්නේ 48 ලංකාව භාෂාත්මකව නිදහස ලැබුවේ නෑ. හේතුව 48 මේක නිල වශයෙන් පාර්ශව දෙකක් අතර දේශපාලනික වශයෙන් මේ බලය මාරු වුණාට තවදුරටත් ලංකාවේ රාජ්‍ය භාෂාව විදිහට පැවතුනේ ඉංග්‍රීසි භාෂාව. ඒ නිසා ලංකාවේ දේශපාලනඥයන්ට එතනින් පස්සේ දැන් ජාතික ව්‍යාපාරය කියලා ගොඩනැගිලා නිදහස් ව්‍යාපාරය කියලා ගොඩනැගිලා විවිධ තවත් සමගාමී ව්‍යාපාරයක නිදහස් අරගලයට කැටයලිස නිදහස් වුණ අය හිටියා. වෙනත් අරමුණු වලින් මැදිහත් වුණ අය හිටියා. එතකොට මේ මැද ඒගොල්ලන්ට තව මාතෘකාවක් ඉතුරු වුණා. මේ දේශපාලනය කිරීම සඳහා තව මාතෘකාවක් ඉතුරු වුණා. වැදගත් මාතෘකාවක් මිනිස්සුන්ට ලේසියෙන් ආමන්ත්‍රණය කරන්න පුළුවන්. මිනිස්සුන්ට ලේසියෙන් ආමන්ත්‍රණය කරන්න පුළුවන් මාතෘකාව වලින් එකක් මේ රුධිරයට ආමන්ත්‍රණය කිරීම, හදවතට ආමන්ත්‍රණය කිරීම, භාෂාවට ආමන්ත්‍රණය කිරීම, ජාතියට ආමන්ත්‍රණය කිරීම, ආගමට ආමන්ත්‍රණය කිරීම. ඒකට ජර්මනියේ බිස්මාර්ක් කිව්වේ මේ ලේයින් කතා කරන්න කියලා. එතකොට තමයි මිනිස්සුන්ට දැනෙන්නේ. ලේ වලට කතා කරන්න. දැන් අදටත් ඒ ලේ වලට කතා කරන්නේ ගොඩක් වෙලා නේ. මැතිවරණ කාලෙම අපිට පේන ලේ වලට තමයි ගොඩක් ආමන්ත්‍රණය කරන්නේ. ඉතින් මේ ඊට පස්සේ දැන් ඔය 48 නිදහස ලැබුවට ඊට පස්සේ මේක තවදුරටත් දේශපාලන වේදිකාවේ මාතෘකාවක් නැත්නම් දේශපාලන කරලී මාතෘකාවක් විදිහට මේක ඉතුරු කරලා තිබුණා. ඒ ඉතුරු කරලා තිබීමේ ප්‍රතිඵලය තමයි ඊට පස්සේ ආපු මැතිවරණවලදී ඒ වෙනකොට ලංකාවේ ඇත්තටම සිරෝන් කියලා ඉංග්‍රීසියෙන් හැඳින්වුවේ. ඊට පස්සේ ආපු මැතිවරණවලදී මේක ප්‍රධාන මාතෘකාවක් බවට පත් වුණා. ඒ ප්‍රධාන මාතෘකාවක් බවට පත්වීමේ ප්‍රතිඵලය තමයි භාෂාව ප්‍රමුඛ කරගත්තු ජාතික ව්‍යාපාර ගොඩනැගීම. භාෂාව ප්‍රමුඛ කරගත්තු ජාතික ව්‍යාපාර ගොඩනැගීම. හැබැයි මෙතන තිබුණු වැදගත්ම කාරණාව තමයි මේ වෙනකොට සිංහල සමාජයේ වගේම ද්‍රවිඩ සමාජයේ ඉහළ පන්ති අය. ඇත්තටම මේ ඒගොල්ලෝ මේ සාමාන්‍ය මිනිස්සු නෙමෙයි. ඉහළ පන්ති අය, මධ්‍යම පන්තිකයෝ තමයි දේශපාලනය කරේ. ඒකට මේ දෙගොල්ලම මැදිහත් වෙලා හිටි දේශපාලන ව්‍යාපාරයේ විසින් ඉල්ලා හිටියා ඒගොල්ලෝගේ මිනිස්සු වෙනුවෙන් පෙනී හිටින්න කියලා. ඒ කියන්නේ දැන් දෙමළ සමාජයෙන් තියෙන ඉල්ලීම තමයි ද්‍රවිඩ ජාතිකයන් වෙනුවෙන් පෙනී හිටින්න කියලා. සිංහල සමාජයේ ඉල්ලීම තමයි සිංහල සමාජය වෙනුවෙන් පෙනී හිටින්න කියලා. ඒ නිසා දැන් මේ යටත් විජිත පවත්වගත්තුවත් පිරිසට මේක පහසු වුණා. ටිකක් කණ්ඩායම් දෙකක් මැදිහත් වෙලා ඉන්න නිසා එතනින් එහාටත් තවදුරටත් රාජ්‍ය භාෂාව දෙමළ හරි සිංහල හරි කියලා යන්න බැරි ගැටලුවක් විදියට මේක ඉදිරිපත් කරා. දැන් ඇත්තටම මේ 1943 තමයි මගේ මතකය. සමහරවිට මේ වර්ෂ වර්ධින්නත් පුළුවන් මට හොඳට මතක නැහැ. මතකේ නිවැරදි නම් මුලින්ම ඔය සිංහල භාෂාව රාජ්‍ය භාෂාව කළ යුතුයි කියන යෝජනාව රාජ්‍ය සභාවට ඉදිරිපත් කරේ කැලණියේ മന്ത്രി ජයජයවර්ධන. දැන් අපි මේක පිළිබඳව සාකච්ඡා කරද්දී ලකුණු දෙන්නේ විවේචනය කරන්නේ SWR බණ්ඩාරනායක හිටපු අග්‍රාමාත්‍යතුමාටනේ. නමුත් ඊට බොහොම කලින් තමයි මේ යෝජනාව අරගෙන ඉන්නේ සිංහල භාෂාව රාජ්‍ය භාෂාව කරන්න ඕන කියලා. ඒකට හේතු ඉදිරිපත් කරන හේතු ගණනාවක්, මූලික හේතු 4ක් ඇතුළු හේතු ගණනාවක් ජයජයවර්ධන മന്ത്രിවරයා එතකොට කැලණිය ආසනයේ කැලණිය නියෝජනය කරපු 43 මගේ මතකයේ හැටියට. ඒකට ඊට පස්සේ තමයි මේ හොඳට දේශපාලන පසුබිම සැකසුණාට පස්සේ ඒ පැත්තේ මිදපු අනිත් පැත්තට ආපු SWR බණ්ඩාරනායක අග්‍රාමාත්‍යවරයා හොඳටම දැනගෙන හිටියා ඒ වෙලාවේ මොකක්ද මේ හරියටම මේ උණුසුම් මාතෘකාව කියලා. ඉතින් ඒක තමයි 56 සිංහල භාෂාව දැයි 24න් රාජ්‍ය භාෂාව කරනවා කියන ස්ලෝගන් එක. නැත්නම් මේ ප්‍රකාශයත් එක්ක මැතිවරණ ව්‍යාපාරය මෙහෙवला ඊට පස්සේ මේ මැතිවරණ ව්‍යාපාරය මෙහෙवला දිනුවම් පස්සේ කරන්න වෙනවනේ නේ. කරාට පස්සේ තමයි යාට වැටෙන්න පටන් ගත්තේ මේක හිතුව තරම් ලේසි නෑ කියලා. මොකද ඒ වෙනකොට ජාතික රාජ්‍ය සභාව නියෝජනය කරන ත්‍රිවිධ මන්ත්‍රීවරු හිටියා. ඒගොල්ලෝ කැළඹිල්ලටපත් වුණා. රට ඇතුලේ විශාල අර්බුද ගණනාවක් ආවට පස්සේ දැන් මේකට අර අන්තර්කාල පරිච්ඡේදයකුත් ඇතුවයි මේක ගෙනාවේ මේ ඉංග්‍රීසි භාෂාවෙන් සිංහල භාෂාවට මාරු වෙන්න අන්තර්කාලීන පරාසයක් ඒ භාෂා දෙක අතරේ බොමාරු වෙන කාලයක් ඇතුව. නමුත් බොහොම ඉක්මනට ඒ පිටුපසින් ඒ රජයට සිද්ධ වුණා දෙමළ භාෂා විශේෂ විධිවිධාන පනත අරගෙන ආවිලා දෙමළ භාෂාවටත් අර ස්ටේටස් බෑනින් ඒ කියන්නේ තත්ත්ව සැලසුම් කරන එක කියන එක ඒ භාෂාවට තත්ත්වයක් වටිනාකමක් ලබා දෙනවා. නමුත් ඉතිහාසයේ පුරාම දැන් එතන ඉඳලා මේ දෙමළ භාෂාව
දෙමළ භාෂා විශේෂ විධිවිධාන පනත ගෙනාවත් ඇත්තටම දෙමළ භාෂාවෙන් රාජ්‍යත්වයට ප්‍රවිෂ්ඨ වෙන්න ප්‍රායෝගිකව ගැටලු රාශියක් තිබුණා. ඒක निराකරණය වුණේ ඊටම ඈත. ඊට පස්සේ අපි මේ ඉතිහාසය ඔක්කොම කියන්න අපිට වෙලාව නැහැ. මොකද මගේ ඉලක්කය ඒක නොවන නිසා. ඊට පස්සේ අපි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාපක සංස්කරණ ගෙනාවු 72 78 ව්‍යවස්ථාවට ගෙනාවු 13 වෙනි සංශෝධනය මේවයින් භාෂාව පිළිබඳව හඳුරන්නේ කියන දේ පැහැදිලි නේද? මම කියන දේ ඇහෙනව නේද? ඔව් ඇහෙනවා සර්. හරි හරි. එතකොට දැන් මේ භාෂා සැලසුම්කරණය සම්බන්ධයෙන් රාජ භාෂා ප්‍රතිපත්තිය සම්බන්ධයෙන් 833 කෝල් ගෲප් කැමරන් යෝජනා වලින් පස්සේ තීරණාත්මක වෙනස්කම් සිද්ධ වෙච්ච සම්දිස්ථාන බැලුවොත් 56 72 78 ලොකු වෙනසක් වුණේ නැහැ. නමුත් අර 78 ව්‍යවස්ථාවට වෙච්ච 13 වෙනි සංශෝධනයෙන් නැවත වතාවක් අර අයින් කරපු ඉංග්‍රීසි භාෂාව ලින්ක් ලැන්ග්වේජ් කියලා. ඒ කියන්නේ මම ඒකට කියන්නේ සංධාන භාෂාව කියලා. සංධාන භාෂාව කියලා නැවතත් ඉංග්‍රීසි භාෂාව මේක ඇතුළට ආවා. හැබැයි මෙතන කාරණාව තමයි දැන් අපි අර කෘත්‍ය කාර්ය පදනම් කරගත්තොත් මේ කිසිම අවස්ථාවක ඉංග්‍රීසි භාෂාවේ යටත් විජිත හිමියන් රට අතහැරලා ගියාට පස්සේ කාර්යාවලිය පැත්තෙන් නැත්නම් කෘත්‍ය පැත්තෙන් අපි කියන ෆන්ක්ෂන් එක පැත්තෙන් ඉංග්‍රීසි භාෂාව විවිධ අයුරින් රට ඇතුලේ රැඳිලා තිබ්බා. ඉතින් මේකේ වාසි අවාසි එහෙම ගොඩක් දේවල් තියෙනවා. විවිධ පැති ගණනාවක් තියෙනවා. මම ඒව මුකුත් සාකච්ඡා කරන්න යන්නේ නැහැ. අපි මාතෘකාවට පසුබිම සකස් කරගන්න මේ ටිකක් කිව්වේ. එතකොට මෙහිම ආපු රාජ්‍ය භාෂා ප්‍රතිපත්තිය ඇතුලේ සිංහල භාෂාව තනි රාජ්‍ය භාෂාව බවට පත් කිරීම ඇත්තට මේක දේශපාලනික තීරණයක්. ඒ වෙලාවේ මට මතක් වෙනවා මේ පාර්ලිමේන්තුවේ නැත්නම් ඒ වෙලාවේ තිබිච්ච රාජ්‍ය සභාව ඇතුලේ වෙච්ච සාකච්ඡාවල වාමාංශික එහෙම අහනවා මේ ඇත්තටම ඕන එක භාෂාවක් රටවල් දෙකක්ද නැත්නම් භාෂා දෙකක් තනි රටක්ද කියලා. ඉතිහාසයේ නිතරම සාකච්ඡා වෙන වාමාංශික දේශපාලනඥයෙක් තමයි මේ අදහස ඉදිරිපත් කරන්නේ හැමෝම දන්නවා. නමුත් ඉතින් ඔහුගේ අදහසට අහුම්කම් නොදුන්නු අය ඒ වෙලාවේ සිංහල භාෂාව තනි රාජ්‍ය භාෂාව බවට පත් කිරීමෙන් අර්බුද රාශියක් මතුවුණා. ඒ අර්බුද රාශිය පියවරෙන් පියවර අපිට පැහැදිලි කරගන්නත් පුළුවන්. කොහොම හරි අවසානයේදී ලංකාව ඇතුලේ ඔය යාපනයේ හිටපු ඇල්ෆ්‍රඩ් දොරයප්පාගේ ඝාතනයත් එක්ක ඒක සම්දිස්ථානයක්. ඊට පෙරත් යම් යම් සිදුවීම් සිද්ධ වුණා. සුළු ජාතීන් වෙනම තමන්ගේ නිජ භූමියක් ප්‍රාර්ථනා කරන තමන්ට වෙනම රාජ්‍යයක් ගොඩනගා ගන්න යෝජනාවලිය අපි විසින්ම ඒගොල්ලෝ තල්ලු කරලා ඉල්ලගත්තා. ඒගොල්ලෝ ඒකට තල්ලු කරලා ඉල්ලගත්තා. ඒක තව සම්දිස්ථාන ගොඩක් තියෙනවා. සමහර අය මේක විවාද සම්පන්න කතාවක්. මොකද නමුත් ඒකට සාක්ෂි අපිට ඔය ප්‍රතිකරණ පනත් ගෙන ආපු අවස්ථාව. අනිත් පැත්තෙන් හැබැයි ද්‍රවිඩ අයට යටත් විජිත සමයේ සුළු ජන කණ්ඩායමක් හැටියට සිංහල අයට වඩා ද්‍රවිඩ සමාජයට ඇත්තටම මේ අපි බැලුවොත් ප්‍රතිපාදන පැත්තෙන් රාජ්‍යත්වයට ප්‍රවිෂ්ඨ වීම පැත්තෙන් වාසි ගොඩාක් තියෙනවා. ඒව වෙනම විශ්ලේෂණය කරන්න ඕන දේවල්. ඒ පිළිබඳව ගොඩාක් ලියලා තියෙනවා. ඒව ඔබට හොයන්නත් පුළුවන්. දැන් ඔය අපේ ප්‍රකට වාග් විද්‍යාඥයෙක් වන සුරේෂ් කනගරාජ ඒ ගැන ගොඩාක් අධ්‍යයන කරලා තියෙනවා. දැන් අද මගේ සාකච්ඡාවටත් ඔහු කරපු අධ්‍යයනවල දත්ත තමයි ගොඩක් ඇත්තටම මේ මම යොදාගන්නේ. එතකොට ලංකාවේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තිය මෙහිම පරිණාමය වෙලා දිගු ගමනක් ඇවිල්ලා තියෙනවා. ලංකාවේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තියේ තියෙන ප්‍රධානම ගැටලුව තමයි මේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තිය දලාගෙන ඇවිල්ලා තියෙන ස්ථාවර නොවි විවිධ උස්පහත් වීම එක්ක ඒ උස්පහත් වීම සිද්ධ වෙලා තියෙන්නේ ඇත්තටම මහ පුදුම හිතෙන කාරණා එක්ක. ඒ උස්පහත් වීම සිද්ධ වෙලා තියෙන්නේ අපි හිතන අපි කල්පනා කරන සමාජයේ බලාපොරොත්තු වෙන නැත්නම් මානව සමාජයක ප්‍රගතිය ඉලක්ක කරගත්තු කාරණා නෙමෙයි. ගොඩක් වෙලාවට දැන් භාෂා ප්‍රතිපත්තියක් කියවම අපි හිතන්නේ මේක සැලසුම් කරන්න භාෂා විද්‍යාඥයෝ, වාග් විද්‍යාඥයෝ, භාෂා ප්‍රවීණයෝ ගන්න තීරණයක් කියලානේ. ඊළඟට මේකට මේ ධනරින, ඒ කියන්නේ මේකේ තියෙන මූල්‍යමය වශයෙන් වාසි අවාසි ආදී සලකලා බලලා ගන්න තීරණයක් කියලා. නමුත් ලංකාව විතරක් ලෝකේ බොහෝ රටවල් වල භාෂා ප්‍රතිපත්ති තීරණය කරලා තියෙන්නේ cost benefit analysis එකක්. ඒ කියන්නේ මේකේ තියෙන වාසි, මේකේ තියෙන වියදම් පිළිබඳ විශ්ලේෂණයක් හෝ වාග් විද්‍යාඥයන්ගේ සහ භාෂා විද්‍යාඥයන්ගේ විශේෂ සහයෝගයක් ඇතුව නෙමෙයි. ලෝකේ පුරාම සෝවියට් සමූහාණ්ඩුව ඇරුණම ඇත්තටම සෝවියට් සමූහාණ්ඩුවේ මට මතකයි මේ භාෂා ප්‍රතිපත්තිය සැලසුම් කිරීමේදී ලෙනින්ගේ භාෂා විද්‍යාඥයන්ගේ සහයෝගය ලබා ගත්තා. ඒ වගේම ඕස්ට්‍රේලියාවේ එහෙම අත්දැකීම් තියෙනවා.
වාග් විද්‍යාඥයන්ගේ සහ භාෂා ප්‍රවීණයන්ගේ සහයෝගය ලබාගත්තු අවස්ථා පිළිබඳව ලංකාවේ එහෙම එක අවස්ථාවක් තියෙනවා තනි පුද්ගලයෙකුගේ මැදිහත් වීමක් පිළිබඳව අතීතයේ යරනකොට ඔය සිංහල සම්මත සිංහල කමිටුව වගේ පොඩි කමිටු තියෙනවනේ දැන් ලංකාවේ තියෙන ඒ ක්‍රමයේ ඇතුළෙම තියෙන්නේ ලංකාවේ අදටත් තියෙන කමිටු ක්‍රමයක්. ඒ කමිටු කියලා කියන්නේ සාමාන්‍යයෙන් ප්‍රශ්න වලට උත්තර මග ඇරලා යන ක්‍රමයක්. දැන් ආසන්නම කමිටු දිහා ඔබට බලන්න පුළුවන් දැන් ඔය ගෑස් පිපිරීම් කමිටු වගේ ඒවා ඉතින් සාමාන්‍යයෙන් මේවා අර මට අර මතක් වෙනවා අර කැලණියේ විශ්වවිද්‍යාලයක පහුගිය කාලේ මේ හිටපු ශිෂ්‍යෙක් වේදිකා නාට්‍යයක් නිර්මාණය කරා. ඒ වේදිකා නාට්‍යයේ තියෙන කමිටු පිළිබඳව මට මතක නැහැ ඒකේ නම. කවුද කියලා මට මතක් වෙන්නේ ඒකේ නම. අර ඒ වගේ. ඉතින් ඒක මේ ඉතිහාසයේ පුරාම අපි ගලාගෙන ආපු රටාවක් සම්මත සිංහල කමිටුවේ ඉඳලා. දැන් මේ සම්මත සිංහල කමිටුව දැන් මම ගොඩක් කාලයක් ගත කරා මේක. සම්මත සිංහල කමිටුව ගත්තොත් ඒ කමිටුව ඇතුලේ සාකච්ඡා වෙනවා අපි කොහොමද මේ තිබුණු විවිධ මතවාදයන් විද්‍යෝදය ගුරුකුලයේද සයිහෙල හවුලද තිබුණු විවිධ මතවාදයන් අතර කොහොමද සම්මත සිංහලයක් ගොඩනගා ගන්න කියලා. පස්සේ ඇතුලේ කට්ටිය සාකච්ඡා කරලා එන වැඩි පිරිසක් ඕක ඇතුලේ මම හිතන්නේ එතකොට හෙල හවුලේ අය වෙන්න ඕනේ ඉන්නේ නැත්තේ. සාකච්ඡා කරලා එනවා අපි ඉස්සරහට එනනම් දැන් ඉංග්‍රීසි බලපෑමෙන් ආපු බස් එක කියලා කියන්නේ නැතුව බසය කියලා කියමු. කාර් එක කියන්නේ නැතුව කාර්යය කියලා කියමු. මේ ඔක්කොම සම්මතය හදාගෙන ඉලියට ආවම පහුවදා ඉඳලා ඒගොල්ලොන්ගේ ගුරුකුලවල තිබුණු දේවල් ටික ආයෙත් ඒගොල්ලෝ වපුරමින් ඉස්සරහට ගියා. ඉතින් ඒක තව වැදගත් කාරණාවක් තමයි භාෂාව කියන එක ස්වභාවික පරිණාම ක්‍රියාවලියක ප්‍රතිඵලයක් නිසා එක එක්කෙනාට ඕන විදියට කියන විදියට මේක වෙන්නේ නැහැ කියන එක. ඒ කියන්නේ දැන් අර සමහර අය කල්පනා කරන්නේ භාෂා පරිහානිය කරා යනවා කියලා. මම නම් කියන්නේ මේ හැම මොහොතකම මේ වෙන හැම දෙයක් ඇතුළෙම භාෂා පරිණාමයට ලක් වෙන්නේ. වාග් විද්‍යාව පැත්තෙන් වාග් විද්‍යාඥයෙක් හැටියට බැලුවොත් මේක පරිණාම ධර්මයක්. දැන් අපි බැලුවොත් කොහොම ආපු ලංකාවේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තියට විවිධ හේතු නිසා සුළු ජන කණ්ඩායමක් යයි සැලකපු ද්‍රවිඩ ප්‍රජාව වෙනම රාජ්‍යයක් ඉල්ලන මොහොත උදා වුණා. ඒ අය ප්‍රචණ්ඩකාරී වටපිටාවකට තල්ලු වුණා. එතකොට ලංකාවේ සුළු ජන ප්‍රජාව භාෂා අයිති දැන් මේ වෙනකොට ලෝකේ න්‍යායක් තියෙනවා language human rights කියලා. LHMR කියලා මොඩල් එකක් තියෙනවා. ඊළඟට තවත් එකක් තියෙනවා minority language human rights කියලා. සුළු ජන භාෂා අයිතීන් කියලා න්‍යායක් ඉදිරිපත් වෙලා තියෙනවා. ඒ පිළිබඳවත් මම ඉස්සරහට සමහර තැන්වලදී අවශ්‍ය කරුණු පුරා දක්වනවා. දැන් ඒ අය දශක දැන් ලංකාවේ යුද්ධයේ දශක 3ක් දල වශයෙන් පැවතුණා. ඒ දශක 3ට పూర్වයේ යම් යම් අවස්ථාවල අපි දන්නවා මේ යුද්ධයට අවශ්‍ය කරන පසුබිම කොහොම වුණත් සුළු ජන ප්‍රජාවන්ට කිසියම් ආකාරයක ආන්තිකරණයක් ඒ අය ආන්තිකරණයට ලක් වුණායි කියලා හැඟෙන අවස්ථා ඉතිහාසයේ පුරා තියෙන එක අපි අවංකව පිළිගන්න ඕන. ඊට පස්සේ ඇති වුණු තත්ත්වයන් සාධාරණීකරණය කරන්න උත්සාහ කරනවා නෙමෙයි මම. නමුත් ඉතිහාසය තුර යම් ඒ ගමන් මඟ ඇතුලේ අපි මහජාතිය හැටියට කරපු දේවල් වල සහ ඒවයි ප්‍රතිඵල ආදීනව අදත් මුක්ති විඳින නිසා මම හිතනවා යුද්ධයක් අවසන් වුණාට යුද්ධයකින් කාටවත් මුකුත් ලැබිලා නැහැ නේ. අර ඩේවිඩ් වෝල්ෂර්ගේ න්‍යායක් තියෙනවා just war theory කියලා. මේ යුක්ති සහගත යුද්ධය. යුක්ති සහගත යුද්ධ කොහෙවත් ලෝකේ නැහැ. හැම යුද්ධයක්ම අයුක්ති සහගතයි. හැම යුද්ධයක්ම අකාරුණිකයි. හැම යුද්ධයක්ම අමානුෂිකයි. එතකොට අපි මේ කතාව පැත්තකින් කියලා යනවා. දැන් ලංකාවේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තියේ ප්‍රතිපක්ෂ ශුද්‍ර භාෂා ප්‍රතිපත්ති මොනවද? ඇත්තටම දැන් ওই භාෂා ප්‍රතිපත්ති කියන ඒවා අපි මම බෙදනවා කොටස් දෙකකට. ඒක ලෝකයේ මේ පිළිබඳව පරිශන කරන අයත් බෙදලා තියෙනවා මේ මයික්‍රෝ මැක්‍රෝ කියලා. සාර්ව සහ සූක්ෂම කියලා. ඉහළ තලයේ ඉඳලා පහළට ගලාගෙන එන භාෂා සැලසුම් කරන තමයි අපි කියන්නේ සාර්ව ආර්ථික විද්‍යාවත් සාර්ව ආර්ථික විද්‍යාව කියනවා. ඒ වගේ සාර්ව භාෂා සැලසුම් කරන කියලා කියන්නේ. පහළ මට්ටමින් උඩට යන ඒවා තමයි සූක්ෂම නැත්නම් ශුද්‍ර භාෂා සැලසුම් කරන කියලා කියන්නේ. දැන් ලංකාවේ ගත්තොත් රාජ්‍ය භාෂාව බවට සිංහල භාෂාවපත් කිරීම, රාජ්‍ය භාෂාව බවට ඉංග්‍රීසි භාෂාවපත් කිරීම, දෙමළ භාෂා විශේෂ විධිවිධාන පනත මගින් දෙමළ භාෂාවට රාජ්‍යත්වය ලබා දීම, ඊළඟට ඊට පස්සේ ආපු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් දෙමළ සිංහල දෙකම ජාතික භාෂා බවට පත් කිරීම, ඊට පස්සේ දැන් අලුත්ම තත්ත්වය තමයි 2011 යුද්ධයෙන් පස්සේ කමිටුවක්පත් වෙනවා ලංකාවේ. ඒකට කියන්නේ ඒකට කෙටි නමක් තියෙනවා මට දැන් මතක් වෙන්නේ නැහැ. රිකන්සිලියේෂන් කමිටි අවසානයේට යෙදුනේ මේ සංහිඳියාව පිළිබඳව කමිටුව. ඒ කමිටුවෙන් ලංකාවට අලුතෙන්ම යෝජනා කරේ කමිටුව සම්පූර්ණයෙන්ම අධ්‍යයනය කරා මම. ඒකේ අලුතෙන්ම යෝජනා කරේ ලංකාවේ එක ගැටලුවක් තමයි භාෂා ප්‍රතිපත්තිය යුද්ධයට හේතු වෙච්ච. ඒ නිසා ඒකට යෝජනා කරනවා ලංකාවට අවශ්‍යයි බහුභාෂකත්වය. මල්ටිලින්ගුවලිසම් කියන එක. ලෝකෙ මේක අත්හදා බලලා සමහර රටවල් අසාර්ථකයි,
සමහර රටවල් වල සාර්ථකයි. ඉන්දියාව ලෝකයේ තියෙන ප්‍රබලම බහුභාෂක ඒ කියන්නේ රාජ්‍යමය බහුභාෂක තත්ත්වය ලබා දීපු රටක්. තව තියෙන පැපුවා නිව් ගිනියා වගේ රටවල්. හැබැයි ඉන්දියාව මම කියන්නේ බහුභාෂකත්වයේ අතින් සාර්ථක වුණාට ඉන්දියාවත් එක්ක සමගාමීව බහුභාෂකත්වයේ ප්‍රතික්ෂේප කරපු ඉන්දියාවේ තරඟකරුවත් එක්ක ආර්ථික වශයෙන් සහ දේශපාලනික වශයෙන් අසාර්ථකයි. මේක වෙනම දිග සාකච්ඡාවක් ඉන්දියාව සහ චීනය ගැන මම කියන්නේ. චීනයේ තියෙන භාෂා රැෂනලයිසේෂන් කියන්නේ. ඒ කියන්නේ 50 ගාණක් විතර චීනි මම දන්න තරමින් සුළු ජන ප්‍රජාවන් හිටියා. නමුත් ඒ හැමෝටම ඔය 90 දශකයේ ගෙනාපු පුතොන්හුවා මුළු රටටම එකම භාෂාවක් ගෙනාපු පුතොන්හුවා මොමන්ට් කියලා. ඒ කියන්නේ ඔය චීන භාෂාව ඇතුළේම තියෙන උපප්‍රභේද ඒවා නොසලකා රටටම බේජින් නුවර ඉඳලා අග්‍රාමාත්‍යවරයාට මුළු රටටම ආමන්ත්‍රණය කරන්න පුළුවන් භාෂාවක් ගෙනාවා. එතකොට ඉන්දියාව ඒ වෙනකොටත් භාෂා ප්‍රාන්ත 22ක විතර රාජ්‍ය භාෂා 22ක් විතර නිල වශයෙන් ප්‍රකාශයට පත් කළා. ඉන්දියාවේ භාෂා 802ක් විතර තිබිලා තියෙනවා. දැන් ඒ ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. දැන් 700 ගාණක් විතර මල භාෂාත් එක්ක බැලුවාම. එතකොට ලංකාවේ 90 දශකයේ මේ ක්‍රමක්‍රමයෙන් මේ 70 අග ඇති වුණු පොඩි සංසිද්ධියකින් 80 තමයි මේක හොඳටම ඇවිලෙන්නේ. ඇවිල්ලා 90 දශකයේ වෙනකොට ලංකාවේ මේ විමුක්ති කොටි සංවිධානය සෑහෙන ස්ථාවර මට්ටමකට ඇවිල්ලා ඒගොල්ලෝ ප්‍රකාශයටපත් කරා ඒ අයගේ විමුක්ති කොටි සංවිධානයේ අපි ඒකට කියනවා ඉංග්‍රීසියෙන් ඩිෆැක්ටෝ එක. ඒ කියන්නේ නිල වශයෙන් කවුරුත් පිළිගත්තේ නැති වුණාට LTT සංවිධානයේ රාජ්‍ය. ඒ ඩිෆැක්ටෝ එක ඇතුලේ ඒගොල්ලෝගේ භාෂා ප්‍රතිපත්තිය ප්‍රකාශයටපත් කරා. ඒක තමයි ලංකාවේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තියට අභියෝග කරපු ප්‍රාදේශීය ශුද්‍ර නිල තත්ත්වයක් සහිතව ඒගොල්ලෝගේ පැත්තෙන් බැලුවොත් ප්‍රකාශයටපත් වෙච්ච භාෂා ප්‍රතිපත්තිය. මේක තමයි මගේ අද ඉලක්කය. තව තියෙනවා. තවත් ශුද්‍ර භාෂා ප්‍රතිපත්තිය තියෙනවා. දැන් අපි ගෙදරදී අපිට ශුද්‍ර භාෂා ප්‍රතිපත්තියක් තියෙනවා. නැත්නම් මේ මයික්‍රෝ ලැන්ග්වේජ් පොලිසි එකක් තියෙනවා. දැන් අපේ විශ්වවිද්‍යාලය ගත්තොත් බෞද්ධාපාලි විශ්වවිද්‍යාලය මට අතන ඉස්සරහට අධ්‍යයනයක් කරන්නත් අදහස් තියෙනවා. බෞද්ධාපාලි විශ්වවිද්‍යාලයේ තියෙනවා මයික්‍රෝ ලැන්ග්වේජ් පොලිසි එකක්. මොකද්ද මයික්‍රෝ ලැන්ග්වේජ් පොලිසි එක? පාලි භාෂාව සෑම කෙනෙකුගේම උපාධියේ අනිවාර්ය කොටසක්. ඒක මයික්‍රෝ ලැන්ග්වේජ් පොලිසි එකක්. ඊළඟට බඳවා ගැනීමේදී මම කල්පනා කරනවා සමහර එක්කෙනෙක් දෙනෙක් හරි සංස්කෘත භාෂාව අනිවාර්ය කරලා ගන්නවා නම් ඒක මයික්‍රෝ ලැන්ග්වේජ් පොලිසි එකක්. ඒක ශුද්‍ර භාෂා ප්‍රතිපත්තියක්. එතකොට ඒවා රටේ තියෙන රාජ්‍ය නිල භාෂා ප්‍රතිපත්තියත් එක්ක යම් ආකාරයකට අර්බුදයක් ඇති කරපු අවස්ථා. දැන් මට මතකයි මේ භාෂා ප්‍රතිපත්තිය ගැන සාකච්ඡා කරන්න මොකද 2018 ඒ වෙනකොට කෙටි කාලීන ආණ්ඩුවක් තිබුණ දවස් 50ක ඒ ආණ්ඩුවේ භාෂා රාජ්‍ය භාෂා සම්බන්ධ අමාත්‍යවරයා මුණ ගැහිලා මම සාකච්ඡාවක් පැවැත්තුවා. මම අමාත්‍යවරයාගෙන් ඇහුවා ඇත්තටම ඔබතුමා විශ්වාස කරනවද ලංකාවේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තිය මේ රටේ මේ වාර්ගික අර්බුදයක් ඇති වෙන්න බලපෑවා කියලා ඍජු. No I don't think so කියලා එතුමා පටන් ගත්තා. හැබැයි පස්සේ කිව්වා මේ වක්‍රෝ මේක ඇතුලේ ඒකට සම්බන්ධයක් තියෙන පුළුවන් කියලා. හැබැයි එතුමාට ඒ පිළිබඳව මම හිතන්නේ ලංකාවේ වෙන කිසිම අමාත්‍යවරයෙකුට ඒ අමාත්‍යවරයාට තිබුණු විෂය පිළිබඳව දැනුම නැහැ. අවාසනාවකට. එතකොට හිටියේ වාසුදේව නානායක අමාත්‍යවරයා. ඊට පස්සේ දවස් 50කින් ආණ්ඩුව වෙනස් වුණා. දැන් LTT සංවිධානයේ 90 ඒගොල්ලෝගේ මේ ඩිෆැක්ටෝ එක ඇතුලේ ඒගොල්ලෝගේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තිය ඒගොල්ලෝගේ මේ ස්වාධීන රාජ්‍ය නැත්නම් විජබිනි ඇතුලේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තිය ප්‍රකාශයටපත් කළා. ප්‍රකාශයටපත් කරේ ඒකට ඒගොල්ලෝ කිව්වේ pure Tamil movement කියලා. මම දෙමළ භාෂාවෙන් වචන දන්නේ නැහැ. ඉංග්‍රීසියට හරවලා මම මේක සිංහලෙන් කියන්නේ සුද්ධ දෙමළ භාෂා ප්‍රතිපත්තිය. සුද්ධ දෙමළ භාෂා ප්‍රතිපත්තිය. දැන් මේක සාකච්ඡා කරන්න කලින් මම කියන්න කැමති කාරණාවක් තමයි සිංහලත් මෙහෙම එකක් තිබුණානේ සුද්ධ සිංහල භාෂා ප්‍රතිපත්තිය කියලා. ඊළඟට දැන් අපි ඔය භාෂා පාරිශුද්ධතාවාදය කියලා තව එකක් තියෙනවා. දැන් කුමන්තු මුන්දාස් මහත්මයාගේ හෙළහවුල වගේ එකක් ගත්තාම ඒගොල්ලෝ මේ භාෂා පාරිශුද්ධතාවාදය කියන අපි කියන දෘෂ්ටිවාදී අදහසත් එක්ක තමයි ඒගොල්ලෝගේ ව්‍යාපෘතිය ඉස්සරහට ගියේ. ඒගොල්ලන්ට භාෂාව පිළිබඳ විද්‍යාත්මක දැනුමක් තිබුණේ නැහැ කියන එකයි මගේ හැඟීම. එතකොට මේක ප්‍රකාශයටපත් කරාට පස්සේ මේ ශුද්‍ර භාෂා ප්‍රතිපත්තිය මේක රාජ්‍ය භාෂා ප්‍රතිපත්තියට අභියෝගය. හැබැයි මේගොල්ලෝ මේ භාෂා ප්‍රතිපත්තිය ප්‍රකාශයටපත් වෙච්ච කොටස වෙනම භූමිය හැටියට ඒගොල්ලෝ අත්පත් කරගත්ත කොටස. ඒක ඇතුලේ ඒගොල්ලන්ට වෙනම පොලිසියක් තිබුණා, වෙනම උසාවියක් තිබුණා, වෙනම පරිපාලන ව්‍යුහයක් තිබුණා, වෙනම ආර්ථික සැලැස්මක් තිබුණා, වෙනම ජාත්‍යන්තර සම්බන්ධතා තිබුණා. රාජ්‍යයකට අවශ්‍ය කරන බොහෝ දේවල් තිබුණා. භූමියයි රාජ්‍යය කියන්නේ කොටස් හතරයිනේ. ජනතාවයි, භූමියයි, ආණ්ඩුවයි මොකද කාරණා හතරම තමයි ගන්නකම්.
රාජ්‍යත්වයකට අවශ්‍ය කරන ඔක්කොම දේවල් ටික ඇතුළේ සම්පූර්ණ වුණා. ඒක නිල පිළිගැනීම තිබුණ නැති නිසා අපි ඒකට ඩිෆැක්ටර් එකක් කියලා කියනවා. ඒකට ඒක ඇතුළේ ඒගොල්ලෝ සුද්ධ දෙමළ භාෂා ප්‍රතිපත්තිය තමයි මේක ඇතුළේ ඉස්සරහට අරගෙන ආවේ. එතකොට දැන් අද මම මේකේ මාතෘකාවට ඇතුළත් කරනවා අවිඥානික යථාර්ථයන් කියලා. භාෂාව පිළිබඳව සහ භාෂාවේ විද්‍යාත්මක ක්‍රියාවලිය පිළිබඳව ගැඹුරු ඥානයක් නැති නිසා ඒ අයට නොදැනුවත්ව මේ භාෂා ප්‍රතිපත්තිය න්‍යායාත්මක යෙදවුමක් පමණක් බවට පත් වුණා. මම කියන්නේ අසාර්ථක වුණා. ඒක දැහැන් දුරට සාර්ථක වුණා. මම ඒක ක්‍රියාත්මක කර හැටි ඔබට කළ ආකාරය ඔබට කියන්න. දැන් ඒ අය නීති පැනෙවුවා. මොනවාද නීති? කිසිම රැස්වීමක් වෙනත් භාෂාවලින් පවත්වන්න බෑ. කිසිම ප්‍රකාශනයක් වෙනත් භාෂාවලින් පවත්වන්න බෑ. මේ කාලේ හරි තව සිත් ගන්නාසුළු සිද්ධියක් වුණා. ඔය උතුරු පළාතට ඒ කියන්නේ ඒගොල්ලෝ අල්ලගත්ත පැත්තට විදුලිය කප්පාදු කළා ලංකාවේ රජේ. විදුලිය කප්පාදු කරපු එක ඒගොල්ලෝ පාවිච්චි කරා ඒගොල්ලෝගේ භාෂා ප්‍රතිපත්තිය ප්‍රොමෝට් කරන්න. දිරිගන්වන්න. කොහොමද එක් කරේ විදුලිය කප්පාදු කරාම ඒ වෙනකොට ඒගොල්ලන්ට අහන්න තිබුණු රේඩියෝ නාලිකා, රූපවාහිනී නාලිකා ඔක්කොම LTD සංවිධානය විසන්ධි කළා. විසන්ධි කළා ඒගොල්ලෝ අර ප්‍රාථමික මට්ටමේ නාලිකා පටන් ගත්තා. ඒ නාලිකාවල දෙමළ භාෂාව විතරයි දිරිගන්නේ. සුද්ධ දෙමළ භාෂාව. එතකොට එතන තියෙන ඉතා වැදගත් දේ තමයි දෙමළ භාෂාවේ සංස්කෘත වචන තියෙනවා. දෙමළ භාෂාවට මුසු වෙච්ච වෙනත් දෙමළ පවුලේ මලයාලම් ආදී වෙනත් වචන තියෙනවා. විශේෂයෙන් ඉංග්‍රීසි භාෂාවේ බලපෑම ඍජුව තියෙනවා. සංස්කෘත වචන විශාල ප්‍රමාණයක් තියෙනවා. එතකොට ඒවත් පිටු දකින්න. ඒවත් බැහැර කරන එකක් තමයි ඒගොල්ලෝ සුද්ධ දෙමළ භාෂා ප්‍රතිපත්තිය කියලා යෝජනා කරන්නේ. දැන් හරි එක සංසිද්ධියක් මට මතක් වෙනවා. අපිට තව කාලයක් තියෙනවා නේ සාකච්ඡා කරන්න. එක සංසිද්ධියක් මතක් වෙනවා. දැන් ඒ දෙමළ ප්‍රකාශ කරපු ඒගොල්ලෝගේ පරිපාලන ව්‍යුහය, දේශපාලන ව්‍යුහය ඇතුලේ ඊ දවස්වල එළියට කවුරු හරි යනවා නම් LTD සංවිධානයේ නිල ව්‍යුහයක් තියෙනවා. ඒක ඇතුලේ ඒගොල්ලෝගේ පත්‍රිකා පුරවලා අවසර ගන්න ඕනේ. බැහැරට යන අවසර ගන්න ඕනේ. දැන් එක මවක් එනවා තමන්ගේ දුවගේ හරි පුතාගේ හරි මට හරියට මතක නැහැ. එයාගේ මේ වෙඩින් එකට මංගල උත්සවයට බැහැරව යන්න. මේ කලාපයෙන් බැහැරව යන්න අවසර ඉල්ලලා. අවසර ඉල්ලලා එතකොට මේ LTD භාෂා ප්‍රතිපත්තිය නැත්නම් මේ ශුද්‍ර ද්‍රවිඩ සංවිධානයේ මේ ද්‍රවිඩ විමුක්ති කොට සංවිධානයේ භාෂා ප්‍රතිපත්තිය ක්‍රියාත්මකයි. ඒ ක්‍රියාත්මක වෙනකොට අර මව ඇවිල්ලා කොලයක් පුරවන. කොලයක් පුරවලා විස්තර පුරවලා යන්න හේතුව ඇහුවාම මේ කියනවා මම මගේ දුවගේ මේ වෙඩින් එකට යන්නයි මේ අවසර ඉල්ලන්නේ කියලා. ඊට පස්සේ දැන් මේ LTD සමාජිකයා අහනවා මේ ඇයි ඉංග්‍රීසි වල ඉඳලා දාවේ? ඉංග්‍රීසි වල ඉඳලා දාවේ දෙමළ වචන පාවිච්චි කරලා කතා කරන්න බැරිද කියලා. ඔබට තේරෙන්නේ මේකේ උපහාසය. ඊට පස්සේ යා බොහොම කම්පාවටපත් වෙලා බය වෙලා දැන් තමන්ට අවසර හම්බෙන්නේ නැති වෙයි කියලා මේ ආයෙත් පාරක් දැන් සුද්ධ දෙමළ භාෂාවෙන් කතා කරගෙන යනකොට යාට ආයෙත් වෙඩින් කියලා කියවෙනවා අතරමැදදී. වෙඩින් කියලා කියවෙන්නේ ඒකට ආදේශක දෙමළ වචනයයට මතක් වෙන්නේ නැහැ. ඒකට ඇයි හිතාමතා කරන දෙයක් නෙමෙයිනේ. මේක ස්වාභාවික ක්‍රියාවලියක්. මේකේ තියෙන උපහාසය ඔබට වැටුණාද? උපහාසය තමයි මේක අහපු නිලධාරියා LTD සංවිධානයේ නිලධාරියා අහන්නේ ඇයි ඔයා ඉංග්‍රීසි ඉඳලා දාවේ කියලා. දැන් මෙතන කවුරු හරි දෙමළ දන්න අය ඉන්නවනම් මට ඒක හොයලා කියන්න පුළුවන්. දෙමළෙන් වචනයක් තියෙනවා මේ එංගලන්තේ කියන එකට. ඉංග්‍රීසි කියලා එක පටන් ගන්න මට හොඳටම මතක නැහැ. මට ඒක බලලා කියන්න පුළුවන් අවශ්‍ය නම්. එතකොට ඔබට පේනවා ඇති මේක තමයි අවිඥානික යථාර්ථය කියලා මම කියන්නේ. දැන් අපි භාෂා ප්‍රතිපත්තියක් සැලසුම් කරා. භාෂා ප්‍රතිපත්තිය සැලසුම් කරලා ඒ භාෂා ප්‍රතිපත්තිය සැලසුම් කරාට පස්සේ ක්‍රියාත්මක කරන්න ඉන්න නිලධාරිය මුහුණ දුන්නු අර්බුදය. ඊට පස්සේ තවත් මේ වගේ සංසිද්ධියක් තියෙනවා. මම මේ ප්‍රායෝගිකව කියන එක මම හිතනවා න්‍යායාත්මක කරුණු කියනට වඩා පැහැදිලි වෙයි කියලා. තවත් එකක් තමයි මේ ට්‍රැඩිෂනල් ඉංග්‍රීසි ඩේ සෙරමනි කියලා එකක් තියෙනවා ඒගොල්ලෝ. සාම්ප්‍රදායික ඉංග්‍රීසි වාර්ෂික උත්සවයක්. ට්‍රැඩිෂනල් ඉංග්‍රීසි ඩේ සෙරමනි එකේ ප්‍රධාන කතාව දෙමළෙන් තමයි පවත්වන්නේ. මේ ප්‍රතිපත්තියත් යටතේ ප්‍රධාන කතාව දෙමළෙන් පවත්වන්නේ. ඊට පස්සේ ඒගොල්ලෝ අණ කරනවා සියලුම බිල්බෝඩ්ස්, දැන්වීම් පුවරු, වේදාහරණ පත්‍රිකා ඔක්කොම දෙමළ භාෂාවෙන් මුද්‍රණය වෙන්න ඕනේ කියලා සුද්ධ දෙමළ භාෂාවෙන්. හැබැයි ඒගොල්ලන්ට නිසි ආන්ත්‍රණයක් ඒක ඇතුලේ තිබුණේ නැහැ. සහ මෙතන තිබුණු ප්‍රධාන අභියෝගය තමයි මේගොල්ලෝ දෙමළ භාෂාවෙන් සියලු කටයුතු සිද්ධ විය යුතුයි කියලා කිව්වට අනෙක් භාෂා සැලසුම් කරන්න අවබෝධයක් තිබුණේ නැහැ. උදාහරණයක් විදිහට ඉංග්‍රීසි භාෂාව සැලසුම් කරේ නැහැ. ඉංග්‍රීසි භාෂාවට මොකද කරන්න කියලා තීරණය කරලා තිබුණේ නැහැ. පිටු දකින්න කියලා කිව්වට ඉංග්‍රීසි උගන්වනවද?
සීමිත අවකාශයකින් ඉංග්‍රීසි පාවිච්චි කරනවද? ආදී දේවල් තිබුණා. ඒ දේවල් එකක්වත් ඒගොල්ලෝ සැලසුම් කරේ නැහැ. මොකද සැලසුම් කරන තරම් එක පැත්තකින් ඒගොල්ලන්ට මේක ඇතුලේ බුද්ධිමය හැකියාවක් තිබුණේ නැහැ කියන එකයි මගේ හිතීම. අනෙක් පැත්තෙන් ඒගොල්ලන්ට මේ තිබුණු ප්‍රයොරිටිස් ප්‍රමුඛතාවයන් බැලුවාම ඒක ප්‍රමුඛතාවයක් වුණේ නැහැ. දැන් ලෙනින්ගේ මේ සෝවියට් සමූහාණ්ඩුව පිහිටවපු ගමන් පළවෙනි සතියේම ලෙනින් කරපු දෙයක් නේ පෙරපාසල් අධ්‍යාපන දෙපාර්තමේන්තුව පිහිටුවේ. නේ? දැන් අපේ රටේ අපි බලන්නකෝ දැන් අපි නිදහස ලැබලා 70 වසරකටත් අධික කාලයක් ගෙවිලා සාමාන්‍යයෙන් භාෂාව සම්බන්ධයෙන් ගත්තොත් ඉතාම වැදගත් කාලය දැන් සෙන්සිටිව් පීරියඩ් සංවේදී කාලය කියලා ලෝකේ මතයක් තියෙනවා 3.13යි කියලා අවුරුදු 3.13යි කියලා. ඒක පිළිබඳව විවිධ අදහස් තියෙනවා. සාමාන්‍යයෙන් අවුරුදු 3ක් ගත වෙනවායි කියලා කියන්නේ අපි භාෂා උපාර්ජනය කියන එක සෑහෙන දුරට සිද්ධ වෙලා ඉවරයි. 13න් එහාට ගියාම භාෂාවක් ග්‍රහණය කරගන්න තියෙන ඉඩකඩ ගොඩක් අඩුයි කියලා ලෝකේ වාග්විද්‍යාඥයෝ කල්පනා කරන පිරිසක් ඉන්නවා. එහෙම නැති අයත් ඉන්නවා. ඒක ඇත්තටම විවාදයක්. මේ දෙක අතර එකඟතාවයක් නැහැ. එතකොට දැන් ලංකාවේ භාෂාව සම්බන්ධ සියලුම දේවල් ටික තීරණය වෙලා අවසන් වෙන කාලය ඇතුළත ඉතාම අවිධිමත් අධ්‍යාපන රටාවක් මේ රටේ තියෙනවා. අපේ රටේ පෙරපාසල් අධ්‍යාපනය කියන්නේ සැලසුම් සහගත නැති එක. තාමත් ඕන කෙනෙකුට පෙරපාසලක් පටන්ගෙන උගන්වන්න. තාමත් පෙරපාසල් ටික හරියට නියාම බස්නාහිර පළාතේ ඇරුණකොට නියාමනය කරන ක්‍රමවේදයක්වත් රටේ නැහැ. සර්වෝදය පෙරපාසල් තියෙනවා. සමාජ සංවර්ධන දෙපාර්තමේන්තුවේ පෙරපාසල් තියෙනවා. ඔබේම සහෝදරයාගේ සහෝදරියගේ පෙරපාසල් තියෙනවා. NGO වල පෙරපාසල් තියෙනවා. සමහරලාට බටහිර රටවල් උපක්‍රමශීලීව ස්ථාපිත කරපු පෙරපාසල් තියෙනවා. ඔබේ ගමේ ඔබේ හිතවතාගේ හිතවතී පෙරපාසල් තියෙනවා. අපි ඉතින් අපිට පහස් තැනකට යවනවා. යවලා ඊටාම වැදගත් තීරණාත්මක කාර්යය භාෂා සංවර්ධනය සම්බන්ධයෙන් ඊටාම විධිමත් විදියට රටේ තුල ගෙවනවා. මම ඒකයි කිව්වේ ලෙනින්ගේ තීරණය ලෙනින් පළවෙනිටම පෙරපාසල් අධ්‍යාපන දෙපාර්තමේන්තුව පිහිටවනවා. ඒ කියන්නේ මුලින්ම සැලසුම් කරන්නේ අධ්‍යාපනය. විශේෂයෙන් භාෂාවෙත් ඒගොල්ලෝ ලෙනින් ඇත්තටම මේ පිරිගැන්වුවේ බහුභාෂික ප්‍රතිපත්තිය ඒක අසාර්ථකයි කියලා හැඟිච්ච මොහොතක තවත් ඒවයි වෙනස්කම් කළා. දැන් ඔය චීනියෙත් මෑතදී එහෙම වැඩ සිද්ධ වුණා. චීනයේත් මුලින් අත්හදා බැලීම් කරා ඒ සමාජවාදී ක්‍රමය. දැන් චීනය මාව් සේතුන්ගේ විප්ලවයෙන් පස්සේ ස්ථාපිත කරපු ක්‍රමය ඇතුළේ තිබුණු භාෂා ප්‍රතිපත්තිය නෙමෙයි අද තියෙන්නේ. ආර්ථික ප්‍රතිපත්තිය පවා ඔක්කොම වෙනස් වෙලා තියෙන්නේ. අද තියෙන්නේ භාෂා language rationalization කියන එක. භාෂා තාර්කීකරණය කියන පදනම යටතේ භාෂා ප්‍රතිපත්තිය හදලා තියෙනවා. එතකොට දැන් ලංකාවේ මේ LTT සංවිධානය ක්‍රියාත්මක කරපු ශුද්‍ර භාෂා ප්‍රතිපත්තිය ඇතුළේ නැත්නම් ඒ සූක්ෂම භාෂා ප්‍රතිපත්තිය ඇතුළේ පුවත්පත් මුද්‍රණය කරන්න ඒගොල්ලෝ අනකලා ඒ වෙනකොට තිබුණු ද්‍රවිඩ පුවත්පත් සියල්ලම ශුද්ධ දෙමළ භාෂාවෙන්. ඒ වගේම සියලුම නාලිකා ඒගොල්ලන්ට සියලුම නාලිකා කියන්නේ ඒ වෙනකොට ආරම්භක අවස්ථාවේ නාලිකා තිබුණා ගුවන්විදුලි නාලිකා ඒවා අහන ඒවා පවා ද්‍රවිඩ මාධ්‍යයට පමණක් සීමා කළා. ඊළඟට කෝවිලේ පල්ලි ස්ථාපිත වෙලා තිබුණා. පල්ලියේ යාතිකා කියන එකේ ඉඳලා කෝවිලේ කරන වැඩ ටික දක්වා සියලුම දේවල් දෙමළ මාධ්‍යයෙන් පැවැත්විය යුතුයි කියලා. දෙමළ මාධ්‍ය තමයි මේකට භාෂා විය යුත්තේ කියලා. මේක ඇත්තටම LTT සංවිධානයට ප්‍රබල අවියක් වුණා. ඒ වෙනකන් ඉහළ පන්තික සහ මධ්‍යම පන්තික ද්‍රවිඩ දේශපාලනඥයන් දෙමළ ප්‍රජාවට ලං වෙලා තිබුණට වඩා වෙනස්. මම කියන අර බිස්මාර්ක් කියපේ රුධිරයට ආමන්ත්‍රණය කිරීම. ඒගොල්ලොන්ට දිනා ගන්න බැරි වෙච්ච මහජන මතයක් දිනා ගන්න මහජන මතයක් කරා ප්‍රවිෂ්ඨ වෙන්න LTT සංවිධානයට මේ නව ප්‍රතිපත්තිය උදව් වුණා. හැබැයි දැනුවත් ප්‍රජාවට සමහර අවස්ථා මත උනා මේ ප්‍රතිපත්තිය තමන්ගේ ස්වාභාවික භාෂා මේ අපි කියනවා මේ ජනන ක්‍රියාවලිය නැත්තම් ස්වාභාවික මේ භාෂාව උත්පාදන ක්‍රියාවලියට ගැටලුවක් වෙච්ච අවස්ථා. දැන් එකක් තමයි මම ඔබට අර මතක් කරපු අර සම්මුඛ පරීක්ෂණය සහ අර ට්‍රැඩිෂනල් ඉංග්‍රීසි බේස් ස්පීච් එක. තව අවස්ථා ගොඩාක් තියෙනවා. දැන් ඒ වගේ අවස්ථා කීපයක් මම කැමති ඔබට මතක් කරන්න. මම ඒවා කීපයක් අතන ලියා ගත්තා. මම හිතනවා මේ කීපයක් මතක් කරන එක අපේ සාකච්ඡාවට වැදගත් වෙයි කියලා. දැන් එක තැනක මට සුට්ටක් වෙලාව දෙන්න විනාඩියක්. මම මේක විවෘත කරගන්නකම්.
දැන් ඒ උදාහරණ කීපයක් මම කියන්න කැමතියි. එකක් තමයි දැන් දෙමළ භාෂාව ඇතුලේ දෙමළ භාෂික ප්‍රජාව නිරන්තරයෙන් පාවිච්චි කරපු සමහර ඉංග්‍රීසි වචන තිබ්බා. ඒ අපිත් එහෙමමයි අද පාවිච්චි කරන්නේ සිංහල සමාජයේ බැලුවත් අපිත් ඒවා ඒ විදිහටමයි පාවිච්චි කරන්නේ. ඒ වයින් කීපයක් දැන් එකක් තමයි අපි පාවිච්චි ගොඩාක් තියෙනවා. මම මේ උදාහරණ කීපයක් විතරයි කියන්නේ අපිට මේ වැඩේ පොඩ්ඩක් හසු වෙන්න. එකක් තමයි අපි අයිස්ක්‍රීම් කියන වචනයට සිංහල අය ඇත්තටම සිංහල වචනයක් පාවිච්චි කරන්නේ නැහැ. ඔය මාටින් වික්‍රමසිංහගේ නවකතාවල එහෙම තියෙන හිම කිරම කියනවා. කවුද කියන්නේ හිම කිරම කියලා? කිසිවෙක් කියන්නේ නැහැ. ඒක විහිළුවක්. ඒක හරියට අර good morning කියන එක පරිවර්තනය කරලා සුබ උදෑසනක් කියනවා. මම නම් එහෙම කියන්නෙම නැහැ. කියන්නෙම නැත්නම් මොකද ඒක සංස්කෘතික ප්‍රකාශනයක් නිසා ඒක තවදුරටත් පරිවර්තිත ප්‍රකාශනයක් නෙමෙයි දැන්. ඒ උතන තව තියෙනවා න්‍යායාත්මක කාරණාවක්. දැන් සිංහල භාෂාව කියලා කියන්නේ ඇත්තටම දැනුම දැන් මේක මෑතකදී මගේ මිතුරෙක් මතු කරපු කතාවක්. සිංහල භාෂාව කියන්නේ දැනුම නිෂ්පාදනය කරන භාෂාවක් නෙමෙයි. සිංහල භාෂාව කියලා කියන්නේ පරිවර්තිත දැනුම ඩිසමිනේට් කරනවා. ඒක බෙදාහරින භාෂාවක්. දැනුම නිෂ්පාදනය කරන භාෂාවක් නෙමෙයි සිංහල. එතකොට අයිස්ක්‍රීම් කියන වචනයට හිමකිරම කියලා මාටින් වික්‍රමසිංහ නවකතාවල ලිව්වට සම්මත සිංහල කමිටුවේකට හිමකිරම කියලා වචනයක් දුන්නට කවුරුත් අයිස්ක්‍රීම් කියන වැරෙන්ද හිමකිරම කියලා කියන්නේ නැහැ. දැන් දෙමළ භාෂක ප්‍රජාවේ සාමාන්‍ය දෙමළ මිනිස්සු පාවිච්චි කරේ අයිස්ක්‍රීම් කියලා. ඒගොල්ලෝ හොටෙල් එකට හොටෙල් කියලා කිව්වේ. හැබැයි නව නීති යටතේ මේ සුද්ධ දෙමළ භාෂා ව්‍යාපාරය යටතේ ඒගොල්ලෝ හොටෙල් කියලා කියන්න බෑ. සමා වෙන්න ඕන මගේ දෙමළ උච්චාරණය උණවක්කම් කියලා කියන්න කියලා කිව්වා. මේක වැරදි ඇති මගේ උච්චාරණය. මම මේ දෙමළ වචනය ඉංග්‍රීසි අකුරු වලින් ලියාගෙන ආයි ඔබට කියන්නේ. ඊළඟට අපි මේ සිංහලෙන් ෆැක්ටරි කියන එකට මේ සිංහල අය නම් හදාගත්ත ෆැක්ටේරිය කියලා එකක්. දැන් අපේ අම්මලා එහෙම කියන්නේ ෆැක්ටේරිය කියලා. අපේ ගම්වල කියන්නේ ෆැක්ටේරිය කියලා. දෙමළ අයත් මේකට ෆැක්ටරි කියන වචනය දෙමළ ඌරුවක් සහිතව උච්චාරණය කළා. ඒකට මේ නව සුද්ධ දෙමළ භාෂා ව්‍යාපාරය යටතේ කිව්වා ඒකට කියන්නේ කියලා ලිලකම් කියලා. අයිස්ක්‍රීම් වලට කියන්නේ කිව්වා කුලීර් කලි කියලා. නමුත් අවාසනාවකට මේවා ප්‍රායෝගිකව පාවිච්චි කරන්න බැරි ගැටලු රාශියක් මතුවුණා. මොනවද ගැටලු? මේක කටපාඩම් කරලා මතක තියාගෙන හිටියා. දැන් අර මේ අවසර පත්‍රය පුරව ගන්න ගියපු මේ භාෂා ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරන කෙනාටත් අමතක වුණානේ තමන් දැන් මේ එක ඉංග්‍රීසි වචනයක් පාවිච්චි කරපු මවට තර්ජනාත්මක ස්වරයෙන් කියන්නේ තව ඉංග්‍රීසි වචනයක් තමන් පාවිච්චි කරන අතරවාරයේ කියලා. නේද? මම සමුළුවකට ගිහපු වෙලාවේ විදේශීය රටක ඒ රටේ පාවිච්චි කරන භාෂාව ඉගෙන ගන්න ළමයි ඒගොල්ලෝ මේ ඉගෙන ගන්නවා පල්ලියක වාඩි වෙලා මම මේ පල්ලිය බලන්න ගියා 8 වෙනි සියවසේ මේ බොනපාට් ගේ පාලනය යටතේ බිඳ වැටිලා තිබිලා නැවත ගොඩනගපු පල්ලියක්. ඒක බලන්න ගියා. එතන ළමයි පිරිසක් පොඩි ළමයි මේ හිතන්නේ 4-5 වසර ළමයි ඉගෙන ගන්නවා. මම ඒ අය ඉන්න තැන බිම වාඩි වෙලා ඒගොල්ලෝ මේ පරිකල්පනය ඉගෙන ගන්නවා. ඊට පස්සේ මම ඒ අයගෙන් ගිහිල්ලා ඇහුවා එතන ඉන්න ගුරුවරයාගෙන් මම මේ අයත් එක්ක පොඩ්ඩක් කතා කරලා කමක් නැද්ද කියලා. එයා කිව්වා කමක් නැහැ. එයාට පොඩ්ඩක් ඉංග්‍රීසි පුළුවන්. ඉතින් මම ඒ ළමයිගෙන් ඇහුවා ඉංග්‍රීසියෙන් ඇහුවා can you speak English කියලා. එතකොට ඒ ළමයි බොහෝ පිරිසක් උත්තර දුන්නා no we can't speak in English කියලා. ඉංග්‍රීසියෙන් උත්තර දුන්නා. මම ඒක පටිගත කරගත්තා. මා ළඟ ඒක තියෙනවා. ඊට පස්සේ මම ඒ ළමයිත් එක්ක ගොඩක් වෙලා සාකච්ඡා කළා. දැන් ඒගොල්ලෝ උත්තර දුන්නේ ඉංග්‍රීසි බෑ කියලා ඉංග්‍රීසියෙන්. එතකොට ඒක ඇතුලේ තියෙන්නේ යම් ආකාරයකට සමහරවිට ජාතිකවාදයක් වෙන්න පුළුවන්. නැෂනලිසම් දැන් මේ ද්‍රවිඩ සංවිධානයේ භාෂා ප්‍රතිපත්තිය ද්‍රවිඩ ජාතිකවාදය. තමිල් නැෂනලිසම් කියන එක තමයි මේක කියන්නේ. ද්‍රවිඩ ජාතිකවාදය. දැන් ඒකට මම කියන්නේ ලින්ග්විස්ටික් නැෂනලිසම් කියලා. වාග් විද්‍යාත්මක නැත්නම් භාෂාත්මක ජාතිකවාදය. මේක දකුණු සමාජයේ මේ විදිහටම දැන් අපි ගත්තොත් ඔය 56 පෙරළිය කියන එක ඇතුලේ තියෙන ලින්ග්විස්ටික් නැෂනලිසම්. භාෂාත්මක ජාතිකවාදය. නැත්නම් වාග් විද්‍යාත්මක කියන එක ගැඹුරු වැඩි අපි කියමු භාෂාත්මක ජාතිකවාදය කියලා. එතකොට ඒක සමහර වෙලාවට සමහර අය ලංකාවේ පරිශ්‍රණ වල පෙන්නලා දීලා තියෙන්නේ බුද්දිස්ට් ලින්ග්විස්ටික් නැෂනලිසම් කියලා. ඒක බටහිර ලෝකේ බොහොම නරක විදියට පරිශ්‍රණ වල විග්‍රහ කරලා තියෙනවා. ඒ කියන්නේ මේක ඇතුළට තව කොටසක් ඔබවල තියෙනවා. එතකොට අපිට අහන්න පුළුවන් ප්‍රශ්නේ තමයි මුල් බෞද්ධයෝ සිංහලද කියන එකනේ. මේ පරිශ්‍රණ දිහා ගැඹුරින් බැලුවොත් මුල් බෞද්ධයෝ කියන අය සිංහලද කියන එක. නේ? ඒගොල්ලෝ කවුද?
කියන එක. එතකොට දැන් මේ මම එක උදාහරණයක් කිව්වා. උදාහරණ ගොඩාක් තියෙනවා මේ වගේ ඒවා. ඒ කියන්නේ දැන් මගේ දැන් මම කැමතියි ඔබට අර සාකච්ඡාවේ එලෙසින් කියන්නේ දැන් මිලධාරි අහනවා දෙමළෙන් අහන්නේ ඔබ කොළඹට යන්නේ ඇයි? මම ඒ දෙමළට කියවන්න යන්නේ නැහැ. එතකොට මොකද මම උපහාසයට ලක් වෙනවා මම මේ දෙමළ උච්චාරණය වැරදියට කරන්නේ. ඔබ කොළඹට යන්නේ ඇයි? කාන්තාව කියනවා මං යන්නේ මගේ දුවගේ වෙඩින් එකට. වෙඩින් එකට what? ඔයා දෙමළ දන්නේ නැද්ද? දෙමළ භාෂාවෙන් අහන්නේ මොකක්? ඔයා දෙමළ දන්නේ නැද්ද? ඔයා එංගලන්තේ ඉඳලා දාවේ කියලා ඉංග්‍රීසි. ඔයා ඉංග්ලන්තේ ඉඳලා දාවේ කියලා අහන්නේ. ඉංග්ලන්ත කියන එකයි එයා පාවිච්චි කරන්නේ. කොහෙද යන්නේ ඔයා කියලා අහනවා. ඊට පස්සේ අර මම කියනවා හොඳයි. මම යන්නේ පුතාගේ වෙඩින් එකට කියලා. ආයෙත් පාරක් යාට මේක කියවෙනවා වෙඩින් එකට කියලා. මේක තමයි අවිඥානික යථාර්ථය. දැන් අර ශුද්ධ තලයේ සැලසුම් කරපු ශුද්ධ දෙමළ භාෂා ව්‍යාපෘතිය ඇතුලේ මේක තමයි අවිඥානික යථාර්ථය. හැබැයි මේකේ තියෙන අනෙක් වැදගත්ම පැත්ත තමයි මේක ක්‍රියාත්මක කරද්දී ඒකේ ක්‍රියාත්මක කරපු පාර්ශවයම අවිඥානිකව ගොදුරු වුණා භාෂාවේ ස්වාභාවික පරිණාම ක්‍රියාවලියට. ඒකට ගොදුරු වෙන්න බලපාපු එක හේතුවක් තමයි ඒගොල්ලෝ ඉංග්‍රීසි භාෂාව මේ LTT රෙජිම් එක මම රෙජිම් එක කියලා එකට කියන්නේ විශේෂ හේතුවක් නිසා ඒ රෙජිම් එක ඉංග්‍රීසි භාෂාව අතහැරියා සැලසුම් කරපු නැති එකක් විදියට. එතකොට දැන් ඇත්තටම මට මතක් වෙන්නේ දැන් භාෂාව පිළිබඳව මුල් යුගයේ මතයක් තිබුණා මේ භාෂා කියන ඒවා මුල්ම මතේ පරිණාමවාදයෙන් කලින් මම කියන්නේ භාෂා කියන්නේ දෙවියන් වහන්සේ දීපු ඒවා. දෙවියන් වහන්සේ දීපු දේවල් වෙනස් කරන්න හරි අලුත් කරන්න හරි බෑ. ඒ නිසා භාෂාව කියන එක සැලසුම් කරන්න ප්ලෑන් කරන්න බෑ කියලා. දැන් මෙහෙම ගලාගෙන ආපු එකට අපේ ශාස්ත්‍රීය ප්‍රජාව මට යාගේ නම 1950 නම මට මතක් වෙන්නේ 1950 අවුරුද්දේ මේ ශාස්ත්‍රීය ලෝකයේ පුද්ගලෙක් රොබර්ට් ඒ හෝල් 1950 රොබර්ට් ඒ හෝල් කිව්වා leave your language alone ඔබේ භාෂාව තියෙන විදියට තියෙන්න දෙන්න කවදාවත් ඒක ප්ලෑන් කරන්න බෑ කියලා. ඒ කියන්නේ අර දෙවියන් වහන්සේගේ භාෂාව සැලසුම් කරන්න බෑ කියලා දෙවියන් වහන්සේගේ භාෂාවට අත තියන්න එපයි කියලා තිබුණ එකට ශාස්ත්‍රීය ලෝකෙන් තල්ලුවක් දුන්න රොබර්ට් කියන මහාචාර්යවරයෙක්. රොබර්ට් ඒ හෝල් කියන්නේ මහාචාර්යවරයෙක්. ඔහු තල්ලුවක් දුන්නා. එහෙම වහලා තිබුණ එක තමයි පස්සේ 50 ගණන් වලින් මෙපිට මේ මීට අවුරුදු 50කට විතර එහා නැවත විවෘත වෙලා ලෝකයට එනවා. ක්‍රොස් තමයි ඒක හඳුන්වලා දුන්නේ. භාෂා සැලසුම් කරන ක්‍රම දෙකක් මුලින්ම එනවා. එකක් තමයි තත්ත්ව සැලසුම් කරන ස්ටේටස් ප්ලෑනින් අනිත් එක තමයි ස්කෝපස් ප්ලෑනින් භාෂාව ඇතුලේ වාක් සංහිතා සැලසුම් කරන කියලා අපි ඒකට කියන්නේ භාෂා විද්‍යාවේ. ඊට පස්සේ ක්‍රොස්ගෙන් පස්සේ මේකට තව සංකල්ප දෙකක් එකතු වුණා. එකක් ප්‍රෙස්ටිජ් ප්ලෑනින්. ඒ කියන්නේ භාෂාවකට තියෙන තේජාන්විත බව, ගෞරවය සැලසුම් කිරීම. දැන් ඕක තමයි තියෙන එක් ප්‍රධාන ප්‍රශ්නයක්. අපේ භාෂාවට කොච්චර වටිනාකමක් තියෙනවද කියලා. දැන් ලංකාවේ සුළු භාෂක ප්‍රජාවන් ඉන්නවනේ. අපිට ඉන්න කුඩා මැලේ කණ්ඩායමක් ඉන්නවා, කුඩා තෙලුගු කණ්ඩායමක් ඉන්නවා, වැඩි භාෂාව තියෙනවා. ඒකට ඇත්තට වෙනම භාෂාවකට වඩා අපි සිංහලයේ දිගුවක් කියලා අපිට කියන්න පුළුවන්. ඊළඟට අර පොතුගීසි භාෂාවෙන් බිඳිලා ඇවිල්ලා කුඩා ජන කණ්ඩායමක් ප්‍රදේශයක ඉන්නවා, ගාඩි ජන කණ්ඩායමක් ඉන්නවා. ඊළඟට අර අහිකුන්ටක සමාජයේ ඉන්නවා ඉන්දියාවෙන් අපිට සංක්‍රමණය වෙච්ච ඒගොල්ලෝ වෙනම භාෂාවක් පාවිච්චි කරනවා. දැන් මේ භාෂා ගත්තාම දැන් ඇත්තටම අපේ ලංකාව ඇතුලේ කොච්චර ඒක නරකද කියලා කියනවා නම් දැන් 2000 මට මතකයි මම 2001 තිබුණු ජනසංගණනයට සහභාගී වුණා කොළඹ. ඊට පස්සේ 2011 හෝ 12 ඊළඟ ජනසංගණනය තිබුණේ. දැන් 2022 ඊළඟ සංගණනය ලංකාවේ පැවැත්වීමට නියමිතයි. මේ 2022 සංගණනය එනකොට වත් මම කල්පනා කරනවා අඩුතරමින් මේ කුඩා ජන කණ්ඩායම් වල භාෂා වෙනම මාතෘකා යටතේ පෙන්නයි කියලා දැනට පෙන්වන්නේ අද කියන එක එයාට තමයි ඔක්කොම පෙන්වන්නේ. ඒ නිසා අපිට ලංකාවේ කුඩා භාෂක කණ්ඩායම් කොච්චර ප්‍රමාණයකින් ප්‍රතිශතයක් වශයෙන් මැකිලා ගියාද කියන එක හොයන්නවත් බෑ වෙනම. දැන් මම ඒ සම්බන්ධයෙන් පොඩි ලිපියක් ලිව්වා. මට ඒකට දත්ත හොයාගන්න හරිම අමාරු නෑ. ඒකට භාෂක ප්‍රජාව ගත්තොතින් ඔලු ගෙඩි ගානේ මේ භාෂාව කතා කරන අය කියලා ඒකෙත් පොඩි වැරද්දක් තියෙනවා. මොකද සිංහල කතා කරන මුළු පිරිස කියලා කියන්නේ සිංහල ජාතිය නෙමෙයි. ඒක ඊට වඩා වැඩි වෙන්නත් පුළුවන් අඩු වෙන්නත් පුළුවන්. සිංහල කතා කරන්න බැරි සිංහල අය ඉන්නවනේ. මම මේ විහිළුවක් නෙමෙයි කියන්නේ ඇත්තටම දැන් මෑතදී මට දුරකථන ඇමතුමක් ආවා. ආවිල්ලා එයා පිටරටින් ඉඳලා කාලයක් ආපු සිංහල කෙනෙක්. එයාට සිංහල උගන්වන්න.
ඉංග්‍රීසියෙන් සිංහල උගන්වන්න කියලා යාට. මම ඒක වෙන කෙනෙකුට පැවරුවා මට ඒකට වැඩ මේ වෙලාව නැති නිසා. සහ ඒක එක පැත්තකින් අභියෝගාත්මකයි. එතකොට මම මේ කියන්න උත්සාහ කරේ අර රොබර්ට් ඒ හෝල් අතෑරලා දාන්න කියපු එක ජොෂුවා ෆිෂ්මන් වගේ අය අතෑරලා දැම්මේ නෑ. මේ සැලසුම් කරන කියන එක පටන් ගැනීමේ ප්‍රතිඵලයක් හැටියට අලුත් සැලසුම් කරන ක්‍රම දෙකක් ආව. එකක් තමයි ඔය prestige planning කියන ඊළඟට language acquisition planning. භාෂාව උපාර්ජනය කිරීම සැලසුම් කිරීම. ඒ කියන්නේ අපි භාෂාවක් ග්‍රහණය කරගන්න එක සැලසුම් කරන එක ඉතාම වැදගත්. ඊළඟට දැන් අලුතෙන් මේ යෙදුමක් මේ මෑතදී ඔය විෂයට එකතු වෙනවා cultivation planning කියලා. භාෂාවක් වගා කිරීම නැත්නම් භාෂාවක් පෝෂණය කිරීම සැලසුම් කිරීම. ඒ කියන්නේ අපි දැන් ගත්තොත් දැන් යාපනයේ පාසල් වල සිංහල උගන්වනවානේ ඒක සැලසුම් කරන එක cultivation planning. නැත්නම් language education planning කියලා කියනවා. භාෂා අධ්‍යාපනය සැලසුම් කිරීම කියලා. ඉතින් මෙහෙම පැති ගණනාවක් මේකේ තියෙනවා. උදාහරණ වශයෙන් දැන් මම ඔය කියපු දේවල් වලින් මම ඔබට කියන්න උත්සාහ කළේ ලංකාවේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තියට එරෙහිව තිබුණු ප්‍රධාන සූත්‍ර භාෂා ප්‍රතිපත්තිය උනේ ඔය LTT de facto නැත්නම් LTT සුජාතභාවය නොලැබුණු ප්‍රාදේශීය රාජ්‍ය භාෂා ප්‍රතිපත්තිය. නමුත් මේ භාෂා ප්‍රතිපත්තිය අවිඥානිකව ඒගොල්ලෝ නොදැන ගිලුණා මහා මුහුදක. ඒ ගිලීමේ එක උදාහරණයක් මම ඔබට පෙන්වුවේ. අනිත් වැදගත් දේ තමයි දෙමළ භාෂක ප්‍රජාව ඇතුලේ මැද පන්තිය සහ ඉහළ පන්තිය අය කතා කරද්දී code switching code mixing කියන දෙක කරනවා. ඒ කියන්නේ අතරමැද ඉංග්‍රීසි භාෂාවේ වචන කලවම් කිරීම හෝ කතාව සම්පූර්ණයෙන්ම ඉංග්‍රීසියට මාරු කරලා ආයෙත් දෙමළ භාෂාවට එන්නේ. ඒක අහිංසක වැඩක් නෙමෙයි. එක පැත්තකින් මේක නොදැනුවත්ව වුණා, අනිත් පැත්තෙන් දැනුවත්ව කළා. දැනුවත්ව කළේ ඒක සමාජ පන්තිය ප්‍රදර්ශනය කිරීමේ එක ක්‍රමයක්. දැන් විශ්වවිද්‍යාලයේ යාපනයේ විශ්වවිද්‍යාලයේ සම්මුඛ පරීක්ෂණයකට එනවා සමාජ මං ළඟේ සම්මුඛ පරීක්ෂණයේ පිටපත තියෙනවා සමාජ විද්‍යා අධ්‍යනාංශයට බදව ගන්න ශිෂ්‍යයෙක්. ශිෂ්‍යයා ඇවිල්ලා දැන් මේකෙන් මම අවසන් කරනවා. මොකද අපේ කාලයත් එක්ක මට දීලා තියෙන පැයක්නේ. මේ සම්මුඛ පරීක්ෂණයේදී සම්මුඛ පරීක්ෂණයට ආපු අපේක්ෂකයා සහ සම්මුඛ පරීක්ෂණයේදී ප්‍රශ්න අහන මහාචාර්යවරයා අතර සාකච්ඡාවක්. ඒ සාකච්ඡාවේ අහනවා මෙහෙම. මම මේක ඉංග්‍රීසියෙන් මේක අහන්නේ. So you have done a masters in sociology. What is your area of research? කියලා. එතකොට එයා උත්තර දෙනවා non sociology of religion ඉලයිතාන් interested. Entire thesis topic to the rise of local deities in Jaffna Peninsula. දැන් එයා මේකට දෙමළෙන් උත්තර නොදී සිංහලෙන් උත්තර මේ ඉංග්‍රීසි කලවම් කරලා උත්තර දෙන්න හේතුව එතකොට මේ අපේක්ෂකයාව සම්මුඛ පරීක්ෂණයට භාජනය කරන මහාචාර්යවරයාට ඉංග්‍රීසියක් දෙනවා. මම ඉංග්‍රීසිත් දන්නවා. සමහරවිට ඉංග්‍රීසි හොඳටම දන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඔහු මේකට බඳව ගන්නවා. ඒක ඇත්තටම අර ඉස්සර මම කාලයක් ওই සම්මුඛ පරීක්ෂණ වලට මුහුණ දෙන හැටි කියලා පෞද්ගලික අංශයේදී පොඩි වැඩමුළුවක් කරා. ඒක මට මතකයි. එක පුද්ගලයෙක් යනවා පෞද්ගලික දුරකථන සමාගමක සම්මුඛ පරීක්ෂණයකට. මම මේක අවසන් කරනවා. මේ කරුණම කිව්වම එපා වෙන නිසා මම මේ කතාව කියන්නේ. සම්මුඛ පරීක්ෂණයකට ගිහිල්ලා එයාගේ සම්මුඛ පරීක්ෂණ මණ්ඩලයේ ඉන්න මානව සම්පත් කළමනාකරු පිළිබඳව මෙයා යන්න කලින් විස්තර හොයාගෙන දැන් සම්මුඛ පරීක්ෂණයේදී එයාගේ වැඩිපුරම ප්‍රශ්න අහන්නේ මානව සම්පත් කළමනාකරු ආයතනය. එයා අහනවා මේ මොනවද ඔයාගේ විනෝදාංශ? ඉතින් මෙයා කියනවා මම ක්‍රිකට් වලට කැමතියි, ෆුට්බෝල් වලට කැමතියි. ෆුට්බෝල් වලට කැමතියි. ඊට පස්සේ ෆුට්බෝල් ගැන දිගට මෙයා අහනවා. අහනකොට මෙයා හොඳට ෆුට්බෝල් පහුගිය දවස්වල තිබුණු තරඟ ලෝකයේ ඉන්න ප්‍රබල ක්‍රීඩකයෝ ඔක්කොම ටික දීලා මුළු සම්මුඛ පරීක්ෂණයම ෆුට්බෝල්. අවසානයේ ඔහුව බඳව ගන්නවා මේ ආයතනයට. බඳව ගන්නවා. ආයතනයට බඳවගෙන ගෙදර ඇවිල්ලා මෙයා විස්තරේ කියනවා. මටත් ඇත්තට මේ විස්තරේ දැනගන්න හම්බුණා. මොකද විස්තරේ මිනිහා කිසිම දෙයක් ෆුට්බෝල් ගැන දන්නේ නැහැ. හැබැයි එයාට කලින් සතිය දැනගන්න හම්බෙලා තියෙනවා මේ මානව සම්පත් කළමනාකරු මේ ආයතනයේ ෆුට්බෝල් පිස්සෙක් කියලා. ඒ නිසා මෙයා පහුගිය කාලේ තිබිච්ච තරඟ මේ ශේෂ්ත්‍රයේ ඉන්න ප්‍රවීණයෝ ක්‍රීඩකයෝ ඔක්කොම හොයාගෙන ගිහිල්ලා තියෙනවා. මෙයාට වැඩේපත් වුණා. එයාගෙන් ඇහුවේ ඒකට උත්තර දුන්නා. තමන්ගේ කැමැත්තට කවුරු හරි කතා කරනවා නම් ඕම ඉක්මනට එයාව අල්ල ගන්න පුළුවන්. ඉතින් මෙයාව බඳව ගත්තා. ඉතින් ඊට පස්සේ මට ඇත්තටම
දැනගන්න ඕන වුණා මිනිහා කොහොමද රස්සාව කරේ කියලා. මම හිතුවා ඊට පස්සේ ලොකු ගැටලුවක් වෙන්නේ නැතුව ඇති කියලා. මොකද අපි බෝල් ගන්න නෙමෙයි ගියේ. ඒ වගේ වැඩක් තමයි දැන් මේ සම්මුඛ පරීක්ෂණයේදී වෙන්නේ. එතන වෙන්නේ අවිඥානිකව අර භාෂා ප්‍රතිපත්තිය ක්‍රියාත්මක වෙන්න කරන්න බැරි වෙච්ච හේතු අතර එකක් තමයි ඔය ගැටලුව. ඒ කියන්නේ ශාස්ත්‍රීය ප්‍රජාව ඇතුලේ ඒගොල්ලෝ සුද්ධ දෙමළ භාෂා ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරේ නැහැ හේතු ගණනාවක් නිසා. එකක් මෙන්න මේ වගේ හේතු. උපක්‍රමික හේතු. එකක්. ඒ ඇරෙනකොට අනිත් එක තමයි මේගොල්ලෝ කාලයක් යුද්ධයත් එක්ක හිටියයි. යුද්ධයත් එක්ක හිටපු අයට අමතක කරන්න බැරි වචන ටිකක් තිබුණා. මොනවද? බ්ලාස්ටික්, ස්නයිපර්, වෙපන්, ඇමුනිෂන්, ටැංක්, යුද්ධය හා සම්බන්ධ සියලුම නිෂ්පාදන. දැන් කවුරුත් ප්‍රශ්නයක් අහලා තිබුණා මම මේකට උත්තරයක් දෙනවා ඉස්සරහට. මේව නිෂ්පාදනය කරේ අපි නෙමෙයි. නේ? අනිතර තමයි අර වැදගත්. දැන් සිංහලය හෝ දෙමළ කියලා කියන්නේ දැනුම නිෂ්පාදනය කරන භාෂාවක් නෙමෙයි කියලා අර මම කිව්වේ මගේ මිතුරෙක් කිව්වයි කියලා. එතකොට මේවා නිෂ්පාදනය වුණේ කොතැනද? මේ නිෂ්පාදනයේ භාෂාව තමයි භාෂක ප්‍රජාව කුමක් වුවත් මේවා මේ නිෂ්පාදනයේ භාෂාවෙන් තමයි ගලාගෙන ඉන්නේ. ඒ නිසා තමයි අපි ජංගම දුරකථනයට ජංගම දුරකථනය කියන්නේ ටෙලිෆෝන් කියලා කියන්නේ. අතපසු වෙච්ච කෝල් එකක් මට තිබුණා කියලා කියන්නේ නැතුව මට මිස් කෝල් එකක් තිබුණා කියලා කියන්නේ. ඇයි? නිෂ්පාදනයේ භාෂාවෙන්. ඒ ගැටලුව බලපෑව LTD සංවිධානයේ විශාල අභියෝගයක් වුණා. මොකද මේ භාෂා ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරන අය සියලු දෙනාම යුද වාග්මාලාව සම්පූර්ණයෙන් වගේ පාවිච්චි කරේ ඉංග්‍රීසිය. ඒ නිසා ඒගොල්ලොම සමහරලාට උපහාසයට ලක් වුණා. මම කියන්නේ මේ ශුද්‍ර භාෂා ප්‍රතිපත්තිය සම්පූර්ණයෙන් අසාර්ථක වුණා කියලා. සෑහෙන එක සාර්ථක වුණා සෑහෙන දුරකට. මේක බලපෑව දෙමළ ජාතිකවාදය. ඒ කියන්නේ තමිල් නැෂනලිසම් කියන එක ගොඩනගන. ඒක සිංහල සමාජයේත් ඔය සිංහල නැෂනලිසම් සිංහල ජාතිකවාදය ගොඩනගන්න ඔය 56 භාෂා ප්‍රතිපත්තිය බලපෑවනේ. ඒක වෙන ප්‍රශ්න වලට තල්ලු කර එක වෙනම එකක්. නමුත් දෙමළ ජාතිකවාදය ගොඩනගන්න ඊළඟට අර සාම්ප්‍රදායික දෙමළ දේශපාලනඥයන්ට ගෙන් ඈත්තුණු සාමාන්‍ය දෙමළ ප්‍රජාව ජයග්‍රහණය කරන්නත් මේ භාෂා ප්‍රතිපත්තිය හේතු වුණා. නමුත් ප්‍රායෝගික තලයේ එකක් මයික්‍රෝ ප්ලෑනින් ඒගොල්ලන්ට කරන්න බැරි වුණා. ශුද්‍ර තලයේ සැලසුම් කිරීම සමහර දේවල් ඒ කියන්නේ මේ ශුද්‍ර තලයේ එක ඇතුලේ ශුද්‍ර තලයේ කරගන්න බැරි වුණා. ඒ නිසා අර වාග්මාලාව සැලසුම් කිරීම වගේ දේවල් කරගන්න බැරි වුණා. ඒ නිසා මේ ප්‍රායෝගික තලයේ මම නම් ගොඩාක් උදාහරණ තියෙනවා. නමුත් අපි කාලයත් එක්ක පැයක් වෙන් කරපු නිසා මම කැමති ඒ කාලය ඇතුළතම අවසන් කරන්න. අපි 8ට පටන් ගත්තේ මම 9:08ට අවසන් කරමු හරියටම පැයකින්. ඒ ගැටලුව නිසා මේ ශුද්‍ර භාෂා ප්‍රතිපත්තිය ලංකාවේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තියට මම හිතන්නේ අභියෝගයක් වුණේ නෑ. අදටත් ආන්තිකරණය වෙච්ච භාෂා ප්‍රතිපත්තියක් හැටියට මම මේක දකින්නේ සුළු ජන ප්‍රජාව. යුද්ධය ඉවර වෙලා මාසයකින් මම යාපනයට ගියා පොඩි ඇත්තටම මේ සමාජ සුබ සාධන වැඩකට රජයේ කණ්ඩායමක් එක්ක. ඒ සිද්ධිය මේ විනාඩි දෙක ඇතුළත මම කියලා ඉවර කරන්නම්. යාපනයේ ප්‍රාදේශීය මහලේකම් කාර්යාලයේ ඉස්සරහා මිනිස්සෙක් අපි රජයේ නියෝජිතයන් එක්ක ගියේ අපිට ලියුමක් ගෙනත් දුන්නා. බොහොම ඛේදජනකයි. ලියුම සිංහලෙන් තිබුණේ. ලියුම මම කියෙව්වා. මම කියවලා ඉවර වෙලා ඒ වෙලාවේ ගියපු රජයේ එක නියෝජිතෙක් තමයි සිවිලාන් සෙනරත් ඔහුට හොඳට දෙමළ භාෂාව හසුරවන්න පුළුවන්. මම ඔහුව මුණ ගැස්සලා කතා කරන්න අවකාශය සලසලා දුන්නා. ඔබ රැකියාවෙන් නිරපායත කියලා තමයි ලිපිය තිබුණේ. රැකියාවෙන් නිරපල මාස 3ක් වෙනවා. දෙමළ භාෂාවෙන් අපේ රචයෙන් ලිපිය යවලා තියෙනවා. එතකොට ඒක සිංහල භාෂාවෙන් යවලා තියෙනවා. එතකොට ඒක කේදයක් ඔහුට රැස්රස්සාව හිමි වෙලා. ඉතින් මේක අදටත් වෙනවා. මේක තමයි ආන්තිකරණය. අර අපි සෑහෙන දුරට යම් ප්‍රශ්න විසඳගත්තත් ලංකාවේ භාෂා ප්‍රශ්නය දැන් 2011 යෝජනා වෙච්ච ඔය රිකන්සිලියේෂන් කමිටි එකකින් යෝජනා වෙච්ච බහුභාෂාකත්වයේ කියන එකේදී ඉංග්‍රීසි සිංහල දෙමළ කියන තුනම ලංකාවේ රාජ්‍ය භාෂා තත්ත්වයට පත් කළ යුතුයි කියන යෝජනාවලියේ තියෙනවා. 2011 ජනාධිපති කාර්යසාධක බලකායක් පත් කරා සුමල් ෆර්නැන්ඩෝ කියන කෙනා තමයි ඒකේ මූලිකත්වය අරගෙන කටයුතු කළේ. ඒකේ යෝජනාවලියත් සම්පූර්ණයෙන්ම මම කියවලා තියෙනවා. ඒකෙනුත් යෝජනා කරන්නේ ලංකාවට බහුභාෂක ප්‍රතිපත්තිය මල්ටිලින්ගුවලිසම් කියන එක තමයි යෝජනා කරන්නේ. නමුත් ඒව තාම ක්‍රියාත්මක තලයේ නෑ. අපේ රටේ දැනට තියෙන්නේ රාජ්‍ය භාෂා හැටියට දෙමළ සිංහල දෙකම පිළිගන්නවා. ජාතික භාෂා හැටියට දෙකම පිළිගන්නවා. ඉංග්‍රීසිය සංධාන භාෂාව හැටියට පිළිගන්නවා. නමුත් ප්‍රායෝගික තලයේ අපි ගිහිල්ලා බැලුවොත් වැඩ ලෝකයේ ප්‍රබල භාෂාව වෙලා තියෙන ඉංග්‍රීසි. දැන් LTT සංවිධානයේ මේ අනිත් දේ තමයි. LTT සංවිධානය ඒගොල්ලෝගේ අර ඩයස්පෝරා එකත් එක්ක ගනුදෙනු කරද්දී ඩයස්පෝරා එකේ කට්ටිය පාවිච්චි කරේ මේ මික්ස්ඩ් මේ මිශ්‍රිත දෙමළ භාෂාව. ඊළඟට ඒගොල්ලෝගේ ජාත්‍යන්තර සම්බන්ධතා ආයුධානයනේ ඊළඟට දේශපාලනික උපදේශ ගන්නකොට ඒ ඔක්කොටම ඒගොල්ලන්ට ඕන නැහැ ඉංග්‍රීසි භාෂාව. ඒ නිසා ඒගොල්ලෝ තුලින්ම
ඒගොල්ලෝගේ ශුද්‍ර භාෂා ප්‍රතිපත්තිය අභියෝගයට ලක් වුණා. නමුත් ඒක සෑහෙන තාක් දුරකට ක්‍රියාත්මක වුණා. ලංකාවේ රජයට මේ භාෂා ප්‍රතිපත්තිය ඩිෆැක්ටෝ එකේ භාෂා ප්‍රතිපත්තිය අභියෝගයක් වුණේ නැහැ. මම හිතනවා මේ අදහස් දැක්වීම සෑහෙන දීර්ඝව කරන්න පුළුවන් එකක්. මම මේ චූටි අදහසක් ඉදිරිපත් කළේ. මොනවා හරි අපිට සාකච්ඡා කරන්න දේවල් තියෙනවා නම් අපේ හම්බුවනේ අවසරයි. මා දන්න කරුණු නොදන්න කරුණු වැඩි. මොනවා හරි දන්න දෙයක් තියෙනවා නම් ගැටලු තියෙනවා නම් අපිට සාකච්ඡා කරන්න පුළුවන්. මම නැවත වතාවක් මේක සංවිධානය කරපු අපේ සෙල්ල කතරගම හම්බුරුව ඇතුළු ඒ සංවිධායක මණ්ඩලයට ඒ පාර්ශවයට මගේ කෘතවේදී ස්තුතිය පුද කරන්න කැමතියි. ඒ වගේම මේකට සහභාගී වෙච්ච පිරිස මම හිතන්නේ මේක සුළු පිරිසක් කියලා මම සලකන්නේ නැහැ. මොකද මේ වගේ වට කවුරුත් වෙන්නේ නැති නිසා ඒ පිරිසට මෙතන ඉන්නවා ජ්‍යෙෂ්ඨ මහාචාර්ය ස්වාමීන් වහන්සේලා ඇතුළු ආචාර්ය මණ්ඩලයේ විශාල පිරිසක් සහ බාහිර අය. ඒ සියලුම දෙනාට මගේ මේ ආධුනික කතාවට සවන් දීම සම්බන්ධයෙන් ස්තුතිය පළ කරනවා. ලංකාවේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තියට ප්‍රතිපක්ෂ ශුද්‍ර භාෂා ප්‍රතිපත්තිය හා අවිඥානික යථාර්ථය යන පරිශන මාතෘකාව යටතේ මෙම ඉදිරිපත් කිරීම සිද්ධ කරන්නට යෙදුණු සිංහල භාෂා අධ්‍යයනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය උපුල් ප්‍රියන්ත ගමගේ මහත්මයාට බොහොමත්ම ස්තුතිය මේ මොහොතේ පුද කර සිටිනවා. ඒ දේශනය තුළ මම හිතන්නේ ශුද්‍ර භාෂා පිළිබඳ සමාජ යථාර්ථය යම් පමණකට නිරාවරණය වුණා. එහෙමනම් ඊට එහා ගිහිපු සාකච්ඡාවකටයි මේ කාලය සහ අවකාශය. එහෙමනම් සියලු දෙනාම සක්‍රීයව මේ හා සම්බන්ධ වෙමින් මේ සාකච්ඡාව බොහොම තවත් කරුණු නිරාවරණය කරන සාකච්ඡාවක් දක්වාගෙන යන්න සියලු දෙනා සක්‍රීයව දායක වෙයි කියන බලාපොරොත්තුව සහ ආරාධනය මේ මොහොතේ සිද්ධ කරනවා. බොහොමත්ම ස්තුතියි. සාකච්ඡාවට දැනටමත් එක ප්‍රශ්නයක් මෙතන ටයිප් කරපු එකක් තියෙනවා. ලෝකෙ තිබෙන දැනුම නිෂ්පාදනය කරන භාෂා මොනවද කියලා. ඒක කොහොම සරලයි. මම කෙටි උත්තරයක් ඒකට දෙන්න. ඇත්තට මේක ඔය ලෝක පර්යාය වෙනස් වුණානේ ලෝක යුද්ධ වලින් පස්සේ. ඒ ලෝක පර්යාය වෙනස් නොවුන නම් අද ලෝකයේ දැනුම නිෂ්පාදනය කරන ප්‍රධාන භාෂාව විය යුතු තිබුණු රුසියානු භාෂාව. නමුත් ඒ ලෝක පර්යාය වෙනස් වුණා ලෝක යුද්ධ වලින් පස්සේ. දැන් බැලුවොත් ලෝකයේ අදට ප්‍රධාන දැනුම නිෂ්පාදනය කරන භාෂාව බවට පත් වෙලා තියෙන ඉංග්‍රීසි භාෂාව. ඒකට අභියෝගාත්මක දැනුම නිෂ්පාදනය කරන තවත් නැගෙනහිර ආසියාතික කලාපයේ භාෂා ගොඩක් තිබෙනවා. දැන් උදාහරණයක් විදියට ජපානය, චීනය සහ කොරියාව කියන රටවල් ගත්තොත් චීනයේ මිලියන 800කට අධික පිරිසක් උතුම්වා නැත්නම් අපි කියන චයිනීස් චීන භාෂාව පාවිච්චි කරන පිරිස අනිකරම ඒගොල්ලෝගේ නිෂ්පාදන ආර්ථිකය පවත්වාගෙන යන්නේ මේ භාෂාවෙන්. ඉතින් බොහොම සරල උදාහරණයක් අපේ අර නොරෙච්චෝලේ බලාගාරයේ සියලුම උපදෙස් එහෙම ප්‍රදර්ශනය වුණේ චීන භාෂාවෙන්. ඊට පස්සේ ඒ කට්ටිය ගෙනල්ලා තමයි කියවගන්නේ. මේක තමයි මේ දැනුම නිෂ්පාදනය කිරීමේ භාෂාවේ කාර්යභාරය. එක පැත්තක් මම මේ කිව්වේ. ඊළඟට චීනයේ විශ්වවිද්‍යාලවල වෛද්‍යවරුන්ට උගන්වන්නේ ප්‍රෙස්ක්‍රිප්ෂන්ස් ලියන්නේ මෙඩිකල් ඉන්ස්ට්‍රුමන්ට්ස් පිළිබඳව පැහැදිලි කරන්නේ ඔක්කොම මේ භාෂාවෙන්. සමස්ත පද්ධතිය මේ භාෂාවෙන්. ජපානයේත් එහෙමයි. නැගෙනහිර ආසියාවේ රටවල් දැන් හැබැයි එකක් මේකෙන් එහාට යමින් පවතින උදාහරණයක් විදිහට දකුණු කොරියාව ගත්තොත් දකුණු කොරියාවත් එහෙම නිෂ්පාදන ආර්ථිකයක් සහිත රටක්. නමුත් දකුණු කොරියාව වේගයෙන් ඇමරිකානු පුරවැසියන් ගෙන්නලා ඉංග්‍රීසි උගන්වමින් ඉන්නවා. ඉතින් දැනුම නිෂ්පාදනය කරන ප්‍රධාන භාෂාවල් බැලුවොත් ඉංග්‍රීසි, චීන භාෂාව, නැගෙනහිර ආසියාවේ භාෂාවල් කිහිපයක් සහ දැන් දුබල වෙමින් යනවා. නමුත් රුසියානු භාෂාවත් ඉස්සර එහෙම ප්‍රබල භාෂාවක්. අපේ උපුස් මහත්තයා මේ මම ළඟම හඳුරු දැන් අපේ ලංකාවට නිදහස ලැබුණාගෙන් පස්සේ ඇත්තටම වසර 10ක් ගත වෙන්නත් කලින් අපේ භාෂා ප්‍රතිපත්ති වෙනස් වුණා. ඔව්. මේ නමුත් අපි දන්නවා දැන් මේ මෑත දැන් ඊට වසර 24කට එහා පැත්තේ හොංකොං විශේෂ කලාපයට පරිපාලන කලාපයට එංගලන්තයෙන් නිදහස ලැබුණා. ඒ වගේම මැකාව් මේ විශේෂ පරිපාලන කලාපයට නිදහස ලැබුණා. එතකොට හොංකොං රාජ්‍ය පාලනය කළේ ඉංග්‍රීසි. ඔව්. එතකොට මැකාව් රාජ්‍ය පාලනය කළේ පෘතුගීසි. ඔව්. නමුත් මේ නිදහස ලබා දීමේදී ඒගොල්ලෝ කොන්දේසියක්ම දැම්මා. දැන් චීනයට මේ රට අයිති වෙන හැබැයි භාෂාව වෙනස් කරන්න පුළුවන් කමක් නැහැ. අවම වසර 20ක් ගත වෙනතුරු. මොකද මිනිස්සුන් අඩුම ගානේ රටේ තිබිච්ච නෝටිස් බෝඩ් එකක් වෙනස් කිරීමකට පුළුවන් කමක්. මොකද මිනිස්සු අවුරුදු 100ක් ඒගොල්ල මනස සකස් වෙලා තිබුණේ ඒ විදිහට. එතකොට මේ වගේ කොන්දේසියක් දාලා තමයි ඒ අය මේ රට බාර දුන්නේ.
ඒකට මිනිස්සුත් ඒ සිතුවිල්ලම හිටියා. ඒ කියන්නේ මැකාවුගේ මනස පෘතුගීසි මනසක් තිබුණේ. හොංකොං ඉන්න අයගේ තාමත් එංගලන්ත මානසිකත්වය තමයි තිබෙන්නේ. අදටත් ඒගොල්ලන්ගේ මානසිකත්වය ආකාරයේ ක්‍රියාත්මක වෙන්නේ. එතකොට දැන් අපේ රට ඇත්තටම අපි සිංහල භාෂා ප්‍රතිපත්ති ඔබතුමා සඳහන් කළා වගේ බණ්ඩාරනායක මහත්මයා මේක ඉක්මනින් ගෙනාවා දේශපාලන ප්‍රතිපත්තියක් හැටියට එක්සත් ජාතික පක්ෂයත් ඒ උන්ගේ අදහස තිබුණා සිංහල භාෂාව රාජ්‍ය භාෂා කරනවා කියලා. නමුත් මෙතන තිබුණේ දිනවකවානු වල දේශපාලන ගැටුමක් නිසා වෙන කිසිදු දෙයක් නෙමෙයි හැමෝගෙම මේ දේශපාලන තුරුම්පු වුණේ ඔය සිංහල භාෂා රාජ්‍ය භාෂා කරනවා කියන එක. එතකොට දැන් මැකාව් රාජ්‍ය හොංකොං රාජ්‍ය සහ ශ්‍රී ලංකාව අරගත්තාම ඇත්තටම අපි අද ඉන්න තත්ත්වයක් ඒ රටවල තත්ත්වයක් සලකා ගත්තාම අපේ රට අද මේ වගේ පහත් මට්ටමට ඒ වචනේ මම හිතන්නේ ප්‍රකාශ කමක් නැහැ භාෂාව සම්බන්ධයෙන් ගැටලුවක් මතු වුණාද මේ තත්ත්වයකටපත් වෙන්න. පැහැදිලිවම හාමුදුරු කියන කතාව හරියටම හරි. දැන් ඔය චීනයේ දැන් ඒවට කියන්නේ ඉන්ඩිපෙන්ඩන්ට් මේ ස්ටේට්ස් විදියට චීනයේ තිබිච්ච කොටස් මැකාව් සහ හොංකොං දැන් අදටත් හාමුදුරුවෝ කිව්වා වගේ හාමුදුරුවන්ටත් ඒ අත්දැකීම් ඇති හොංකොං වල ඉඳලා හොංකොං වල සංස්කෘතික වටපිටාවයි විශේෂයෙන් භාෂාවයි බැලුවහම ඒගොල්ලෝ ඒ යටත් විජිතයක් හැටියට ඒක අතෑරලා ගියාට ඉංග්‍රීසි භාෂාවට දැන් හොඳම උදාහරණය තමයි හොංකොං විශ්වවිද්‍යාලය. හොංකොං විශ්වවිද්‍යාලයේ අදට ගුරුවරු බඳව ගන්නේ ඇඩ්වර්ටයිස් කරන්නේ මුළු ලෝකෙම. ඒ කියන්නේ ඒ රට ඇතුලෙන් නෙමෙයි. ඒ විවෘත ප්‍රතිපත්තිය නිසා ඒගොල්ලන්ට ආර්ථික වශයෙන් ලොකු දියුණුවක් කරා යන්න පුළුවන් වුණා. දැන් ලංකාවේ භාෂා ප්‍රතිපත්තිය දැන් චීනෙත් භාෂා ප්‍රතිපත්තිය පාවිච්චි කරේ ඒගොල්ලෝ ආර්ථික ඉලක්ක වලට යන්න. දැන් අදටත් එහෙමයි පාවිච්චි කරන්නේ. හැබැයි ඉන්දියාව ඒක වෙන විදියකට කරේ. දැන් අදටත් අපි ඉන්දියාවයි චීනය සංසන්දනය කරලා බැලුවොත් මගේ පෞද්ගලික හැඟීම නම් ඉන්දියාව අද මේ ඉන්න තත්ත්වයේ ඉන්න එක හේතුවක් තමයි ඉන්දියා භාෂා ප්‍රතිපත්තිය. චීනය මෙතන හැබැයි සුළු ජන ප්‍රජාවන්ගේ අයිතීන් පැත්තෙන් බැලුවම මෙන්න ගැටලුවක් තියෙනවා. ඒක වෙනම එකක්. හැබැයි චීනී හැම පළාතකම අවසර දීලා තියෙන මේ භාෂාවන් ප්‍රවර්ධනය කරන්න. අර language acquisition planning, education planning කියන එකට. ඒකෝට ඒගොල්ලෝ ලොකු අසාධාරණයක් කළා නැහැ. දැන් ලංකාවේ අත්තටම වුණොත් ලංකාවේ මගේ පෞද්ගලික හැඟීම ඉංග්‍රීසි භාෂාව රාජ්‍ය භාෂාව හැටියට තව කාලයක් රට ඇතුලේ තිබුණා නම් භාෂාත්මකව සහ ජාතිකවාදී හැඟීම පැත්තෙන් බැලුවම රටට කිසියම් ආකාරයක බලපෑමක් වෙන්න තිබුණා. හැබැයි රටේ ආර්ථිකය පැත්තෙන් බැලුවා නම් තව සෑහෙන දුරක් රට යන්න තිබුණු ඉඩකඩ ඒ භාෂා ප්‍රතිපත්තිය එක රැයෙන් වෙනස් කිරීමෙන් මේ වහලා දාලා තියෙනවා. ඒක බොහොම පැහැදිලි කාරණාවක්. ඒක දැන් උදාහරණයක් විදිහට රට ඇතුලේ තිබිච්ච අධ්‍යාපන ප්‍රතිපත්තිය ගත්තත් දැන් අද අපි දැන් ලෝකේ මේ වෙලාවේ වැඩියෙන්ම ඉගෙන ගන්න භාෂාව ඉංග්‍රීසිනේ. මොහොතක් ගත්තාම මේ මොහොතේ වැඩියෙන්ම ඉගෙන ගන්න භාෂාව ඉංග්‍රීසි. දැන් ඉංග්‍රීසි රටකටත් වඩා ඉංග්‍රීසි කතා කරන පිරිස ඉන්න ලෝකයේ එකම රට ඉන්දියාව. මිලියන 125ක් ඉන්දියාවේ ඉංග්‍රීසි කතා කරනවා. දැන් ලංකාවේ ගත්තාම ලංකාවේ අපිට දැන් අභියෝග දෙකක් තියෙනවා. එකක් ඉංග්‍රීසි එච්චර ඉගෙන ගත්තාම වැඩ ලෝකයක් නිර්මාණය වෙලා තියෙනවාද කියලා. මොකද අපි ඉංග්‍රීසිත් එක්ක බැඳලා තිබුණු ආර්ථිකය පවත්වාගෙන ආවේ නැහැ. ඒ ආර්ථිකයෙන් අපිට අතහරින්න බැරි වෙච්ච කොටස අතු ආර්ථිකයෙන් විතරක් ඉතුරු කරගත්තා. අනිත් දේවල් ටික අපි ක්‍රමක්‍රමයෙන් ඒගොල්ලෝ තියලා තිබුණ ටික ටික දියකලා අපි සම්පූර්ණයෙන්ම විනාශ කරලා දැම්ම ඇරෙන්න අපි ඒ ක්‍රමය ඒක තිබුණු ඒ ධනාත්මක පැති වැඩි දියුණු කළේ නැහැ. ඉතින් අපි හොංකොං මැකාව් දෙකත් එක්ක බැලුවොත් ඇත්තටම මේ භාෂා ප්‍රතිපත්තිය හොංකොං මැකාව් දෙකට ඉතිරි කරලා ගියපු එක චීනයට අදටත් වාසියක් හැටියට මම නම් කල්පනා කරන්නේ. ඒ නිසා දැන් ඇත්තටම දැන් මේ අපේ මේ උපුල්සද ඔබතුමා සඳහන් කරනවා වගේ අපි දන්න දැන් චීනය චීන භාෂාවට මූලිකත්වය දීගෙන අපි කොච්චර කටයුතු කරලා අපි දන්නවා චීන රටේ ඉන්න චීන ජාතිකයෝ ඇත්තටම රටේ මොන ප්‍රතිපත්තිය තිබුණත් ඔවුන් වැඩි අවධානයක් යොමු කරන්නේ ඉංග්‍රීසි භාෂාවට. වැඩි අවධානයක් යුරෝපීය රටවල් ඉගෙන භාෂාවට අවධානය යොමු කරනවා. දැන් ඔබතුමාට අත්දැකීම තියෙනවා මටත් අත්දැකීම තියෙනවා. ඔවුන් වැඩි අවධානයක් යොමු කරනවා ඉංග්‍රීසි ඉගෙනගත්ත ජාතික ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඉංග්‍රීසි ජාතිකයන් සමග වැඩිපුර සම්බන්ධ පවත්වනවා. මොකද ඔවුන්ගේ රටේ මොන ප්‍රතිපත්තියක් තිබුණත් රටේ අභ්‍යන්තරයේ මම හිතන ක්‍රියාත්මක වෙන්නේ වෙනත් ආකාරයකට. හැබැයි හාමුදුරේ ඒකේ අරමුණ අපි බලන්න ඕන. දැන් අරමුණ කියලා කියන්නේ දැන් උදාහරණයක් විදිහට චීනය යුරෝපයට ගියේ මාකෝ පෝලෝ නිසානේ. මාකෝ පෝලෝ යුරෝපයෙන් ඇවිල්ලා විශාල කාලයක් ගත කරලා ගිහිල්ලා කිව්වන් තමයි මෙහෙම ලෝකේ රටක් තියෙනවා කියලා යුරෝපේ දැනගන්නේ. එතකොට චීනයෙන් කරපු ප්‍රධාන දෙයක් තමයි මේ රාජාණ්ඩු පාලන කාලෙම කණ්ඩායම යුරෝපයට යවලා යුරෝපීය සංස්කෘතියයි භාෂා ඥානයයි අරගෙන ඒගොල්ලෝ ආයෙත් මෙහෙට ගෙන්න ගත්තා. ඒගොල්ලෝ බලාපොරොත්තු තිබුණේ එහෙ තියෙන විද්‍යාත්මක ඥානය මෙහෙට අරගෙන එන එක. දැන් අදට දැන් අපි අරගෙන බැලුවොත් මේ චීන තරුණයෙක් ගත්තොත් එයාගේ හීනය ඇමරිකාව තමයි.
හැබැයි එයාගේ හීනේ ඇමරිකාව වෙලා තියෙන ඇමරිකාවේ ජීවත් වෙන්නේ. ඒකයි අපිට පුදුම වැදගත්. දැන් මට මතකයි මාත් එක්ක එක තරුණයෙක් හිටිය චීන තරුණයෙක්. එයා මේ ඔටෝමොබයිල් ඉංජිනේරින් ඉගෙන ගත්තු තරුණයෙක් පශ්චාත් උපාධියට ඇමරිකාවට ගියා. මම හිටි කාලේ. එයාගේ අරමුණ මේ පශ්චාත් උපාධියට ඇමරිකාවට කියලා තව ඇමරිකානු එක්ක ඉන්න නෙමෙයි. ඒ පශ්චාත් උපාධිය හදාarලා ඒ ටික චීනයට අරගෙන ඉන්න. අන්න එතනයි වැදගත් වෙන්නේ. ඔව් ඒක හරි. ඒ හාමුදුරුවෝ කියන කතාව ඇත්ත. නමුත් ඒක අර ඈත අරමුණ දිහා බැලුවහම මේ ඈත අරමුණ තියෙන්නේ මේ ලොකු මේ ජාතිකවාදී ප්‍රතිපත්තියක් ඇතුලේ ඒගොල්ලෝ ඇතිදැඩි කරලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක තමයි ඒක බැඳිලා තියෙන්නේ. ඉතින් අපිට ඔය දෙකම නෑ. එක පැත්තකින් අපිට ඒ දීර්ඝකාලීනව බැඳිච්ච ජාතිකවාදී හැඟීමකුත් නෑ. අනිත් පැත්තෙන් අපිට ඉතුරු කරලා ගියපු වැඩි දියුණු කරගන්න තිබුණ මොන හරි ආර්ථික මූලයන් තිබුණා ඒක දියුණු කරගත්තේ නෑ. ඔව් ඇත්තටම දැන් අපිට ඒකෙන් තේරෙන්නේ කෙටි කාලින දේශපාලන අරමුණක් නිසා තමයි අපිට මේ පැහැදිලිව යන්න සිද්ධ වෙන්නේ. අනිවාර්යෙන්ම. ඔව්. වෙන මොනවා හරි අහන්න තියෙනවා නම් බොහොම ස්තුතියි. ඔව්. හාමුදුරුවෝ බොහොම ස්තුතියි මේ ප්‍රශ්නේ අහපු එකටත්. මොකද ඒක අපිට තවදුරටත් මේක පැහැදිලි කරගන්න මම කතා කරන්නේ මේ ඇහෙනව ඇති නේද මාව? ඇහෙනවා හාමුදුරුවෝ. ඔව් මම කුරුපිට අස්සජිතිස්ස කියලා හාරුකනේ කතා කරන්නේ කැලණි විශ්වවිද්‍යාලේ. ඔව්. පැහැදිලි කර ගැනීමක් සඳහා තමයි මේ අර දැනුම නිෂ්පාදනය කරන භාෂාව කියන එක සම්බන්ධව. එතකොට දැන් එතනදී මට තියෙන ගැටලුව තමයි ඒ සඳහා පාවිච්චි කරපු නිදර්ශනය. උදාහරණයක් විදිහට අපි ගත්තොත් දැන් එතනදී ඔබතුමා ප්‍රකාශ කළේ සිංහලේ ඉංග්‍රීසියෙන් අරගෙන තියෙන වචනනේ. ඔව්. ඒ පදනමින්නේ සිංහලය නෑ ඒ පදනමින් නෙමෙයි හාමුදුරුවෝ. මම කිව්වේ මේකේ ආර්ථික කාරණාව මම දැන් ඒක කොහොම වැටුණාද කියලා. මම කියන්නේ දැන් නිෂ්පාදන ආර්ථිකයක් ඇතුලේ ඒ නිෂ්පාදනය ගලාගෙන යනකොට නිෂ්පාදනයේ පිටිපස්සෙන් භාෂාවෙන්. ඉස්සරහින් නෙමෙයි. ටෙලිෆෝන් එක එනවා. ටෙලිෆෝන් එක පස්සෙන් තමයි භාෂාව. ඔව් ඒක හරි. නමුත් එතනදී දැන් කියන්නේ අපි හිතමු කාර් එක වෙන්න පුළුවන්, මොබයිල් ෆෝන් එක වෙන්න පුළුවන්. ඒ වචනයනේ එතනදී පාවිච්චි වෙන්නේ. වචනේ විතරක් නෙමෙයි හාමුදුරුවෝ. වචනයත් එක්ක සංස්කෘතියක් අරන් එනවනේ. සංස්කෘතිය නේ ඒක හරි. එතකොට දැනුම සම්බන්ධ දැන් අපි ගත්තොත් එහෙම දැන් මම ওই පහුගිය කාලේ තිබිච්ච මේ ආටිකල් එකක බැලුවා දැන් ඉංග්‍රීසි භාෂාවේ එකක් චීන කෙනෙක් කියලා තියෙන සියෝලීනා කියලා ප්‍රොෆෙසර් ඇසෝසියේට් ප්‍රොෆෙසර් කෙනෙක්. එයා කියනවා මේ පරිේශනාත්මකව පෙන්නලා දීලා තියෙනවා ඉංග්‍රීසි භාෂාවේ තියෙන බොහෝ වචන රිනීකරණය කරලා තියෙනවා 106ක් විතර තමයි ඉංග්‍රීසි ඒවා තියෙන්නේ. ඉංග්‍රීසි මේවා 29ක් විතර ෆ්‍රෙන්ච්, 29ක් ලැටින්, 26ක් ජර්මන්, 6ක් ග්‍රීක්, 6ක් තමයි ඉතිරි ටික තමයි ඉංග්‍රීසි කියලා. ඔව් හතරෙන් එකක් ලැටින්. ලැටින්. එතකොට මේ එහෙම ගත්තාම දැන් අපි හිතමු දැන් එතන මං හිතන්නේ මට හිතන විදිහට අර රික්තය කියන එක ඌණ පූර්ණ පරමාර්ථය අපි දන්නවානේ භාෂාවක ඌණ පූර්ණ පරමාර්ථයෙන් ප්‍රෙස්ටිජස් වෙන්න පුළුවන් සම්භාවනා පරමාර්ථය තියෙන්නත් පුළුවන් අනිත් පැත්තෙන් ඌණ පූර්ණ පරමාර්ථය. ඒතර මේ දැනුම නිෂ්පාදනය කරන්න බෑ කියන එකට වඩා අර නිෂ්පාදනය කරන දැනුම බෙදා හරින භාෂාවන් අතර ඇති මේ භාෂා සංස්පර්ශයත් එක්ක අර ලින්ග්විස්ටික් කන්වර්ජන්ස් කියලා අපි කියන්නේ ඒ පදනමය තුලින් අපි ඍජුවම කිව්වා සිංහලයේ දැනුම නිෂ්පාදනය කරන භාෂාවක් නෙවෙයි ඉංග්‍රීසිය දැනුම නිෂ්පාදනය කරන භාෂාවක් කිව්වොත් එතන මම හිතන්නේ ගැටලුවක් වෙනවා මොකද සිංහලයේ තියෙනවා ඉංග්‍රීසි සමාවෙන්න ඕනේ මේක මගේ අදහසක් නෙවෙයි මම ඉදිරිපත් කරේ මගේ මිතුරෙක් ඉදිරිපත් කරපු අදහසක් හැබැයි මගේ එකඟතාවයක් තියෙනවා. ඔව් එතන මම හිතන්නේ ඒක එතන ගැටලුවක් තියෙනවා මොකද සිංහලයේ අපිට ඕනෑ තරම් ඒ කියන්නේ අපි නිෂ්පාදනය කරලා තියෙන දැනුම අරිට වඩා වෙනස්. ඉංග්‍රීසි එයාට දැන් අපේ ගත්තොත් දැන් අපි සාමාන්‍යයෙන් කියන්නේ ගොවිතැන කෘෂිකර්මාන්තය ආශ්‍රිතව අපිට තියෙන දැනුමට ඒක විශාල දැනුමක්. ඒකට අපි මේ දැනුම නිෂ්පාදනය කළා. ඒකන අපිට අනන්‍ය භාෂාත්මක පදනමක් එකට තියෙන්නේ. ඒක ඉංග්‍රීසියට නැහැ. ඔව්. ඒ පදනමෙන් අපි කිව්වොත් සිංහලයක් දැනුම නිෂ්පාදනය කරන එකක් කියලා ඒක අපිට පිළිගන්න වෙනවා. ඔව්. මම හිතන්නේ ඒ බඳු කාරණයක් එතන තියෙනවා කියලා මොකද අපිට ඍජුවම මේ වෙන් කරන්න බෑ මේක දැනුම නිෂ්පාදනය කරන්න. කියපු දේ මට වැටහුණා. මම ඒකට එකඟයි. හැබැයි මම ඉදිරිපත් කරපු අදහසයි හාමුදුරුවෝ කියන එක අතරේ පොඩි වෙනසක් තියෙනවා. දැනට අපි සිංහල භාෂාව සහ මෙරට
තිබිච්ච නිෂ්පාදන ක්‍රියාවලිය විග්‍රහ කරන්න ඒක සංසන්දනය කරන්න නෙමෙයි මේක මගේ මිත්‍රයා යොදාගත්තේ කොළඹ විශ්වවිද්‍යාලයේ මේ මොහොතේ සිට ඉස්සරහට අපි ගත්තොත් මේ මොහොතේ සිට ඉස්සරහට සිද්ධ වෙන ක්‍රියාදාමය විස්තර කරන්න තමයි යා මේක ගත්තේ. දැන් අපි මේ මොහොත ගත්තොත් මේ මොහොත ඇතුලේ සිංහලය පරිවර්තිත දැනුම බෙදා හරින භාෂාවක් මිසක් දැනුම තවදුරටත් නිෂ්පාදනය කරන භාෂාවක් නෙමෙයි කියලායි ඉදිරිපත් කරේ අදහස්. ඒක තමයි ඒක මොන්නේ. ඔව් ඒක හරි මට එතනදී හිතෙන මම දන්නේ වැඩි ගොඩක් කාලේ ගන්නවද කියලා මට එතනදී හිතෙන කාරණේ තමයි අර ඉංග්‍රීසි භාෂාව සතු තියෙන ඔබතුමා මම හිතන්නේ කාරණා සිහිපත් කළා මේ භාෂා මේ අධිරාජ්‍යවාදී ප්‍රතිපත්තිය කොතරම් දුරට මේ යටත් විචිතකරණයට ලක් වෙලා තිබිච්ච රටවල් සහ අනිත් රටවල් වලට බලපාල ඒගොල්ලෝ තාමත්ම සූක්ෂම විදිහට ඒගොල්ලන්ගේ භාෂා අධිරාජ්‍යවාදී ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරලා තියෙනවා. ඒ නිසා අපිට හිතෙනවා මේ භාෂාව තමයි දැනුම නිෂ්පාදනය කරන්නේ. දැනුමේ ආධිපත්‍යය තියෙන ඉංග්‍රීසි භාෂාවට කියලා. ඒකේ යම් පදනමකුත් තියෙනවා. මොකද අපිට නැති ගොඩක් දේවල් ඒගොල්ලෝ නිෂ්පාදනය කරලා තියෙන නිසා. නැමෙත් දැන් සමහර අවස්ථාවන් වලදී දැනුම දැන් අපි හිතමු අපි අපේම වචනයක් පාවිච්චි කළාම ඒත් අපේ වෙන්නේ නැහනේ. නේ අපි ඉංග්‍රීසියෙන් අරගෙන හරි අපේ වචනයක් පාවිච්චි කරත් ඒ දැනුම අපේ වෙන්නේ නැහැ. ඒකට මම හිතන්නේ එතන අර ඉංග්‍රීසියෙන් සතුව තියෙන භාෂා අධිරාජ්‍යවාදී ප්‍රතිපත්තිය සහ ඒගොල්ලන්ගේ සූක්ෂම ප්‍රතිපත්තිය යටතේ අපිට අර දැනෙනවා මේක අපිට එහෙම එකක් නැහැ. අපේ දැනුම නිෂ්පාදනය කරන්නේ නැහැ අපේ භාෂාවේ. නමුත් ඉංග්‍රීසි එක තියෙනවා කියලා. මම හිතන්නේ එතන පොඩි ගැටලුවක් තියෙනවා කියලා. ඔව්. නාමරුවේ ඉතින් මට ඒකට දෙන්න තියෙන උත්තරේ මම මේක සතුටෙන් නෙමෙයි කියන්නේ බොහොම දුකෙන් කියලා ඒකයි. ඔව්. ඒ කියන්නේ මගේ පරිශ්‍රණයක් ගත්තත් මම මේ පරිශ්‍රණය ඇතුලේ දැන් මගේ මුලින් කරපු පරිශ්‍රණයකුත් තියෙනවා ඉංග්‍රීසි භාෂාව සිංහලයට කරපු ව්‍යුහාත්මක බලපෑම් පිළිබඳව. ඒකෙත් මම මතු කරන්නේ දැන් මේක කොහොමද ගලව ගන්න කියලා. ඒකයි මම ඒක සතුටෙන් නෙමෙයි කියන්නේ දුකෙන්. ඒක හරි. මම ස්තුතියි. තෙරුවන් සරණයි මම මාවතගම ප්‍රේමානන්ද හාමුදුරුවෝ අපේ ආචාර්ය උපුල් ප්‍රියන්ත ගමගේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යතුමන්ගේ තාම ශාස්ත්‍රීය දේශනය පිළිබඳ මුලින්ම අපගේ සතුට සුභාසංසන පූර්වකව ප්‍රදානය කරනවා. ඒ අතර වාරේ මම පුංචි ප්‍රශ්න මම ඇත්ත වශයෙන්ම අන්තිම භාගයේ මේ දේශනාවට වුන්කම් දෙන්නට එකතු වුණේ මම ඒ කියන්නේ ඇත්තටම කනගාටු වෙනවා. මගේ ගැටලුව තමයි මේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තිය කියන කුලකයේ ඇතුලේ මේ ක්ෂුද්‍ර භාෂා ප්‍රතිපත්තීන් නිතර එකතු වීම ඇතිවීම කියන සාධකයක් එක්ක මේ ජාතික අනන්‍යතාවට මොන විදිහේ අභියෝගයක් එල්ල වෙනවද කියන එක ගැන ඔබතුමාගේ අදහස කෙටියෙන් උනත් දැනගන්න කැමතියි. මොකද ඇත්තටම රටක භාෂාවක් ප්‍රධාන භාෂාවක් තියෙනවා. දැන් කොච්චර කතා කළත් එංගලන්තේ ගත්තාම ඒගොල්ලන්ගේ ප්‍රධාන භාෂාව ඉංග්‍රීසි. එතකොට චීනය ගත්තාම ඒගොල්ලන්ගේ ප්‍රධාන භාෂාව. ඉන්දියාව ගත්තාම ප්‍රධාන භාෂාව තියෙනවා. ඒකේ ප්‍රාන්ත භාෂාව තියෙනවා. ඊට පස්සේ ඉතින් අර ඔබතුමා කිව්වා වගේ සන්දාන භාෂාව ඇටියට ඉංග්‍රීසි භාෂාව පාවිච්චි කරනවා. ඉන්දියාවේ ඉන්දියානුවෙකුගේ බොහෝ විට භාෂා තුනක ඥානය අපි දකිනවා. ඊට වඩා හුඟක් දැනුම තියන අය තියෙනවා. භාෂා දැනුම තියන අය. කෙසේ වෙතත් ඔවුන් ඉන්දියාව බොහෝ විට දක්ෂ වෙලා තියෙනවා අර මොකද්ද මේ unity in diversity කියන concept එකට. ඒ නිසා බොහෝ දුරට ඔවුන්ගේ අනන්‍යතාවන්ට ඒ තරම් paludu වෙනවා කියන කාරණේ මගේ අත්දැකීම් අනුව මට අපේ රටේ ගත්තාම unity in diversity එක නැත්තම් මේ බහුවිධත්වය තුල ඇත්තටම රටක ප්‍රධාන ජාතියක් තියෙනවා කොහොමත්. දැන් අපි මේ රටේ ශ්‍රී ලාංකික ජාතිය කියලා කියනවා. නමුත් මම මේ ජාතික ප්‍රශ්නයක් අවශ්‍ය ගන්න දඟලනවා නෙවෙයි. උගුරට හොරා ඉතින් බෙහෙත් ගන්න ඕනත් නැහැනේ. ඉතින් මේ ඓතිහාසික වශයෙන් මේ රටේ භාෂාවක් ඒ වගේම ජාතියක් සංස්කෘතියක් තිබුණා තියෙනවා. ඉතින් දැන් ඒ ඉදිරියේ තමයි මේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තීන් ශුද්‍ර භාෂා ප්‍රතිපත්තීන් ඕවා එන්නේ. නමුත් ඒ දේවල් එක්ක මේ එක්තරා විදිහකින් ඓතිහාසික උරුමයක් ඇති මේ රටේ ජාතිකත්වයට
එක්තරා අභියෝග වලට මුහුණ පාන්න වෙනවාද කියන ඒ අවදානම් සහගත තත්ත්වය තමයි මගේ හිතට ඇති වෙලා තිබෙන්නේ. ඒ සම්බන්ධයෙන් ඔබතුමාගේ අදහසක් දැනගන්නට කැමතියි. තෙරුවන් සරණයි. ආමුදුර යොදපු යෙදුමට මම කැමතියි. මම ඒක පරිවර්තනය කරන්නේ වෙන විදිහකට. unity in diversity කියන්නේ මම ඒකට කියන්නේ ප්‍රතිවිරෝධතාවයේ එකමුතු බව කියලා. ඕක ඇත්තටම මේ මාओ සේතුන් ඉදිරිපත් කරපු අදහසක් නේ. මාओ සේතුන් තමයි කිව්වේ මේ ගැටුමින් යුතු එකමුතුතාවය නැත්නම් ප්‍රතිවිරෝධතා මැද එකමුතු බව කියන එක නැත්නම් බහුවිධත්වය මැද එකමුතු බව කියන එක. ඉතින් ඇත්තටම ඕකේ මං හාමුදුරුවෝ එන්න කලින් මම ඕකට ඕන කතාව පැහැදිලි කරා. මොකද මේ ඉතිහාසය කියන එක මං කොහොමද දකින්නේ කියලා අර ෆූකෝගේ මේ ඩිස්කෝස් කියන එකත් එක්ක. ඉතින් අපිට මේ ඒක වෙනම සාකච්ඡාවක් වෙනවා. ඒ නිසා මම ඒක පැහැදිලි කරන්න කාලය ගන්න. නමුත් හාමුදුරුවෝ අහපෙද බැලුවොත් දැන් ඔය ජාතිකත්වය කියන එක හැදෙන්නේ ඇත්තටම ඔය ජාතිකත්වය කියන එක හාමුදුරනේ මේ ඔක ස්වාභාවික දෙයක් නෙමෙයි. මම යෝජනා කරනවා බෙනඩික්ට් ඇන්ඩර්සන් ලියලා තියෙන පොතක් ඉමේජින් කමියුනිටිස් කියලා පරිකල්පිත ප්‍රජාවන් කියලා. ඔය ජාතිකත්වයට තියෙන සංකේත. ජාතික ඇඳුම, ජාතික කොඩිය, ජාතික ගීය කොහොම. ඔය සංකේත ඔක්කොම මේ ගොඩනගපු දේවල්. දැන් උදාහරණයක් අපේ සාකච්ඡාව සෑහෙන දිගට යනවා මේක මේ වුණොත් දැන් උදාහරණයක් විදිහට අපි ජාතික ඇඳුම ගන්නකො. ඔය ජාතික ඇඳුම කියලා කියන්නේ අපේ තමයි. හැබැයි ඔක අපේම නෙමෙයි. අපේම නෙමෙයි කියලා කියන්නේ 1900 මගේ මතකේ නිවැරදි නම් හාමුදුරුවෝ අහපු නිසා මට මේක අධ්‍යයනය කරලා නෙමෙයි මම මේ කියන්නේ මගේ මතකේ 1921 විතර ආනන්ද විද්‍යාලයේ විදුහල්පතිවරයෙක් තමයි ඔය ජාතික ඇඳුම යෝජනා කරන්නේ. ඒකෝට එතකන් අපිට ඔය ජාතික ඇඳුම නැහැ. ජාතික ගීයත් එහෙමයි, ජාතික කොඩියත් එහෙමයි, ජාතික දසත් එහෙමයි, ජාතික පක්ෂියත් එහෙමයි. ඔය ජාතික වාදයන් ලෝකේ සියල්ලම ජාතික වාදයන් කියලා කියන්නේ නිර්මිත දේවල්. ඒවා කිසියම් මොහොතක රාජාණ්ඩු පාලනයේ බිඳ වැටීමෙන් පස්සේ ජාතික රාජ්‍යයන් ගොඩනගනකොට නිර්මාණය කරගත්තු දේවල්. මේ නිර්මාණය කරගත්තු දේවල් ඇතුලේ අපි කැමති අපේ භාෂාවත් එක්ක බැඳිච්ච ඥානමය අතීතයක් පිළිබඳව සාකච්ඡා කරන්න. ඒක කාගේවත් වැරද්දක් නෙමෙයි. ඒක අපේ මේ මිනිස්සුන්ගේ රුධිරය ඇතුළේම තියෙන දෙයක්. ඒකනේ බිස්මාර්ක් කිව්වේ ලේවලට ආමන්ත්‍රණය කරන්න ලේසි, ලේවලට කතා කරන්න කියලා. ඒක හිට්ලරුත් කරා, බිස්මාර්ක් කරා, හැමතැනම ඒක කරා. ඒක අඩුතරමින් අපි කතා කරන සමාජවාදී ලෝකෙත් ඒක සිද්ධ වුණා. ලෙනිනුත් කිසියම් ආකාරයක ජාතික චින්තනයක්. ලෙනින්ට එයාගේ ගුරුවරයා ප්‍රකනෝ කිව්වනේ ඔක වැරදි කියලා. නමුත් එයා කිසියම් ආකාරයකට මේක මේ ජාතිකවාදී මුහුණුවරකට තමයි අරගෙන ගිහින් මොකද මිනිස්සු එකතු කරන් ලේසි. ඒකනේ හිට්ලර්ට පුළුවන් උනේ 7 දෙනෙක් ඉඳපු සමාජ ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයෙන් 4 දෙනෙක් බේබද්දෝ ඉඳපු 7 දෙනා ඉඳපු එක 10 ගාණක් දක්වා අරගෙන ගිහිල්ලා මහා ජන දංගාවක් වඩපත් කරන්නේ. අරගෙන ගියේ මිනිස්සු මරන්නනේ. මහා ලේවිලක් බවට නෙපත් උනේ. විශාල පිරිසක් ඝාතනය කරන් මරුවනේ. ඒකට මේ ජාතිකත්වය කියන එක ගොඩනගපු දෙයක් හාමුදුරනේ. ඒ ගොඩනැගීම හොඳයි හෝ නරකයි කියලා මම කියන්නේ නෑ. ඒ ගොඩනැගීම එක පැත්තකින් මානව ප්‍රජාව එක්තැන් කරලා තියෙනවා. තව පැත්තකින් මානව ප්‍රජාව විතැන් කරලා තියෙනවා. ඒක ඒ ගොඩනගපු මානව ප්‍රජාවට කොච්චර ඔලු ප්‍රමාණයක් ඉන්නවද කියන එකත් එක්ක තමයි තීරණය වෙන්නේ. එතකොට අපිට සිංහල භාෂාව පිළිබඳව හැඟීම සුරක්ෂා කරන්න නම් සිංහල භාෂාව කතා කරන ජන ප්‍රජාව දිහා මිසක් බලන්න ඕන භාෂාව දිහා නෙමෙයි මුලින්ම. මොකද ලෝකයේ මල භාෂා කියලා කියන ඒවා අන්තිම භාෂකයන් දෙදෙනා ඉතුරු වෙච්ච දක්වා යනකොටනේ මල භාෂාවක් වෙන්නේ. එක්කෙනෙක් හිටියාම ඒක මල භාෂාවක්. දෙන්නෙක් හිටියොත් ඒක සජීවී. එක්කෙනෙක් හිටියට කතා කරන්න කෙනෙක් නැහැ. එතකොට ඒ තත්ත්වයට යන්නේ භාෂාව නෙමෙයි ඒ භාෂක ප්‍රජාව නැතිවීමත් එක්ක. එතකොට ලංකාවේ මේ භාෂක ප්‍රජාව ගත්තොත් ඒ භාෂක ප්‍රජාව අතරේ දැන් දෙමළ භාෂක ප්‍රජාව ගත්තොත් විශාල භාෂක ප්‍රජාවක් ඒගොල්ලන්ට ඉන්දියාවේ ඉන්නේ. විශාල භාෂක ප්‍රජාවක්. එතකොට ඒගොල්ලන්ට මේ භාෂාව සම්බන්ධයෙන් ලෝකේ අවදානමක් නැහැ. එතකොට සිංහල භාෂාව දැන් මේ වෙලාවේ මම බලන්නේ ඕක දිහා. දැන් ලෝකේ අලුත් ප්‍රවේශයක් තියෙනවා language as a resource කියලා. ඔකට කියන්නේ language orientation කියලා. මේ භාෂාව සම්පතක්. ඉස්සර ඔය ජාතික රාජ්‍යයන් ගොඩ නැගෙනකොට සැලකුවේ භාෂාව language as a problem. ගැටලුවක් හැටියට. දැන් අද ලෝකයේ මේක සම්පතක් විදියට බලනකොට භාෂාවල් ආරක්ෂා කරගන්නවා. මේකට අලුත් මොඩල් එකක් පවා යෝජනා කරලා තියෙනවා මේ ඔය ෆිෂ්මන් වගේ අය කොහොමද ඒව ආරක්ෂා කරන්නේ කියලා. මම මේ පැත්තේ ඉන්නේ. ඒ අර්ථයෙන් භාෂාවන් සුරක්ෂා කරන්න ඕනේ. ඉතින් භාෂාවන් සුරක්ෂා කරන්න නම් මේ ජන ප්‍රජාවන් ආරක්ෂා කරන්න ඕනේ. ඒ අර්ථයෙන් සිංහල ප්‍රජාවත් ආරක්ෂා කරගත යුතුයි. හොඳයි බොහොම ස්තුතියි. මේ අර මේ ජාතිකත්වය කියන එක එක්තරා විදිහක මේ ගොඩනගන දෙයක් කියන ඒ අදහසත් එක්ක ගත්තාම නිකන් මට ගැටලුවක් එනවා. මේ දැන් සාමාන්‍යයෙන් ඕනම දෙයකට තියෙනවනේ ස්වලක්ෂණය කියලා එකක්. දැන් මම අපි දැන් පුද්ගල වශයෙන් ගත්තාම ඒ පුද්ගලයාට ආවේනික වූ ඒ පුද්ගලයාට අනන්‍ය වූ ලක්ෂණ සමුදායක් තියෙනවනේ. එතකොට
ඒ ලක්ෂණ සමුදාය කියන එක අමුතුවෙන් ගොඩනගාගත් එකක්ද අපට නිකන් අර ජානමය වශයෙන් නැත්තම් නයිසර්ගිකවම එන දෙයක් නේ. එතකොට ඒකම තවදුරටත් ප්‍රසාරණය කරලා ගත්තාම අපි ජන කණ්ඩායමක් හැටියට ගත්තාම ඒ ජන කණ්ඩායම සහිත සමගත් තියෙනව නේද ස්වලක්ෂණ සමූහයක්. ඒකටම ආවේනිකව ආපු ඒක ඇත්ත වශයෙන්ම මේවා ගොඩනගන දේවල් කියන එක එක්තරා විදිහකින් ගත්තාම ජන සමාජයක දිගු කාලයක් තිස්සේ සමාජයේ ඉන්න විඤ්ඤූන් නැත්තම් අර මේ ප්‍රඥයන් නැත්තම් දැනුම තේරුම තියන අය විසින් ඉදිරිපත් කරන සංකල්ප මතවාද පිළිගැනීම් ආකල්ප ඒවා මතනේ මේ සලක්ෂණ නැත්තම් මේ පිළිගැනීම් කියන ඒවා තහවුරු වෙන්නේ. එතකොට ඒ ස්වලක්ෂණයන් පිළිබඳව අපි අර විදියට නිකන් ආයාසයෙන් ගොඩනගන දේවල් කියලා ගත්තොත් අපි පොඩ්ඩක් ඒකට වැරදි අර්ථකථනයක් දුන්නා වෙන්නේ නැද්ද අපේ උපුල් මහත්මයා? හාමුදුරනේ දැන් ඔය පරිණාමවාදයෙන් අපි පිළිගන්නේ මිනිස්සුන්ගේ දැන් මම පිළිගන්නේ පරිණාමවාදයෙන් මිනිස්සුන්ගේ සම්භවය සම්බන්ධයෙන්. එතකොට මේ පරිණාමවාදයේ අපි පිළිගන්නේ එක කතාවක් තමයි මානවයා වානර ප්‍රජාවෙන් වෙන් වෙන්නේ ඇත්තටම කාරණා කීපයක් පදනම් කරගෙන. එකක් තමයි ඒගොල්ලෝ මේ ආයුධ දරා ගන්න පදනම් මේ මුලපිරීම. ඒ ආයුධ දරා ගන්න මුල කරන ප්‍රාථමික ගණයේ ආයුධ ඊට පස්සේ ආයුධ පාවිච්චි කරලා මේගොල්ලෝ ප්‍රകൃතිය වෙනස් කරනවා. මේ ප්‍රകൃතිය වෙනස් කරන්න ගත්ත මොහොතේ ඉඳලා තමයි වානරයාගෙන් මානවයා වෙන් වෙන්න පටන් ගන්නේ. මේ මොහොත තමයි අපි සංස්කෘතියෙන් ගොඩනගන්න පටන් ගන්න මොහොත. සංස්කෘතියෙන් කියන්නේ ප්‍රകൃතියට එරෙහිව කරන ගොඩනැගීම් ටිකනේ. එතකොට මේ මොහොතේ ඉඳලා තමයි අපි මේ ඔක්කොම දේවල් ටික ගොඩනගමින් ඉන්නේ. එතකොට ඒ ප්‍රകൃතියෙන් වෙනස් වෙලා වානර ප්‍රජාවෙන් වෙන් වෙච්ච මොහොතේ ඉඳලා ඔක්කොම දේවල් අපි ගොඩනගපුවා තමයි ආන්නේ. හොඳයි උපුල් මහත්මයා බොහොමත් ස්තුතියි. හොඳයි. උපුල්ගමගේ මහත්මයා ඇතාකඳ ධම්මදජාන්ද්‍රෝ රීසෑන්ඩ් කරලා තියෙන මම හිතන්නේ හාමුදුරන්ට යම් කාරණයක් දැනගෙන කරලා තියෙනවා. ඔව්. අහන්න. කැඩි තමයි හාමුදුරනේ ඇහෙන්නේ. කියන්නකෝ. ඔස මට ඇත්තරම ගැටලුවක් නෙමෙයි මුලින්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ අපි හාමුදුරන් වහන්සේලා සෑහෙට අවස්ථාවක් දුන්නේ කියන මට පැහැදිලි නේද? ඔව් පැහැදිලි හාමුදුරනේ. දැන් මට මේ පුංචි කාරණාවක් පැහැදිලි කිරීම අවශ්‍යයි සර්ගේ. සර්ගේ දේශනාවේ මුලින් තැනක කියවුණා සෑම ගැටුමක්ම සාධාරණ වෙන්නේ නැහැ නේ? ඒ වගේම හැම යුද්ධයක්ම මුෂී වෙන්නේ නැහැ කියන කාරණා හාමුදුරු කියන දේ දැන් නම් මොකවත් ඇහෙන්නේ නැහැ. අනික් අයට ඇහෙනවද මන්ද? නමුත් මට කාරණාව දල වශයෙන් අවබෝධ වුණා. කතරගම හාමුදුරු ඇහෙනවද? ඇහෙන්නේ නැහැ. ඒ හාමුදුරන්ගේ නමුත් අපිට ඒකට උත්තරයක් දෙන්න පුළුවන් හාමුදුරනේ. මට කාරණාව පොඩ්ඩක් අපිට ඇහෙන්නේ නැතුව ගියා හාමුදුරනේ. හාමුදුරුව අහපු කාරණාව දල වශයෙන් මට වැටහුණා. අනේ සර් ඔක පොඩ්ඩක් සමා වෙන්න ඕනේ මේ වැස්සත් එක්ක චුට්ටක් මේ සිග්නල් ප්‍රශ්නයක් තියෙනවා. ඔව් හාමුදුරනේ. මට දැනගන්න ඕන කාරණාව සර් අර සර්ගේ දේශනේ තැනක හැම යුද්ධයක්ම අපිට මානුෂීය කියලා අර්ථකථනය කර බෑ කියන එක. ඔව්. යුද්ධයක් මානුෂීය නැහැ කියන කතාව නේද සර් අදහස් කරේ මම හිතන්නේ. එතකොට මට එතන පැහැදිලි කිරීමක් අවශ්‍යයි. මේ පස්සේ අපි දන්නවනේ අර සර්ගේ දේශනේ සඳහන් වුණා වගේ LRC වාර්තා උගත් පාඩම් හා ප්‍රතිසංවිධාන වාර්තාව නේද? එතකොට මේ වාර්තාවෙත් කවුද අපේ හිටපු නීතිපතිවරයෙක්නේ සභාපතිත්වයේ හිටිය සී.ආර්.ද සිල්වා මහත්තයා. එතකොට එතුමාලා ඉදිරිපත් කරපු උගත් පාඩම් හා ප්‍රතිසංවිධාන වාර්තාවෙත් ගොඩක් ඒක උලුප්පලා දක්වන්න හයිලයිට් කරන්නේ LTT අවිආයුධ අරගෙන අපිට දැන් ආයෙත් ඇහෙන්නේ නැතුව ගියා. එතකොට ඒ වාර්තාවේ එක තැනක තියෙනවා මේ නඩු නැති දේශයක් ගොඩනගන්න. එයාලා උත්සාහ කරා කියන එක. එතකොට ඒක හයිලයිට් කරන්නේම LTT කරපු යුද්ධය අතිශයින් අමානුෂික සංග්‍රාමයක් යුද්ධයක්.
නමුත් ලංකා රජයේ හමුදාව කරපු යුද්ධය මානුෂීය යුද්ධයක් කියන එක අර්ථ දක්වනවා. මොකද සිවිල් ජනතාව හිටපු ප්‍රදේශවලට ආහාර පානය වූ අත්‍යවශ්‍ය දේවල් යවලා තියෙනවා. එතකොට අර යුද මුක්ත කලාපවල හිටපු මිනිස්සු බේර ගන්න කටයුතු කරලා තියෙනවා. ආන්ගේ කාරණාවල් එක්කන් ඒ වාර්තාවේ උලුප්පා දක්වනවා අපේ ලංකා හමුදාව කරපු යුද්ධය අතිශය මානුෂීය යුද්ධයක් කියන එක. එතකොට දැන් අර සර් කියපු ප්‍රකාශයත් එක්ක මට පුංචි පැහැදිලි කිරීමක් කරනවා නම් වටිනවා. මොකද්ද එතකොට දැන් අපේ හමුදාව කරපු යුද්ධය කරන්නේ ජිනීවා ප්‍රශ්නවලදී හැමතැනකම. එතකොට ඒකත් අර සර්ගේ දේශනයේදී අදහස් වෙච්ච කිසිම යුද්ධයක් මානුෂීය නැහැ කියන කාරණාවත් එක්ක මොකද සර්ගේ අදහස? ඒක හාමුදුර මෙහෙම නූතන ජාතික රාජ්‍ය පවත්වා ගන්න යුද්ධ අවශ්‍යයි. මේ ජාතික රාජ්‍යයට යුද්ධ අවශ්‍යයි අපිට ඕනේ නැති වුණාට. මොකද දැන් උදාහරණයක් විදියට දැන් අපි මෑත ආසන්නම අත්දැකීම් අරගෙන බැලුවොත් ඇෆ්ගනිස්තානයේ ඇමරිකානු හමුදාව වසර 20ක් විතර ඉඳලා යන්නේ මේ බොහොම සැහැල්ලුවෙන් මේ කාටවත් නොකිය එකපාරටම යනවා. ඉතින් ඒක කට්ටියට හිතනවා මේ ඔක්කොම අතෑරලා ගියාද කියලා. නෑ, ඔක්කොම අතෑරලා ගියේ නෑ. ඔක්කොටම අවශ්‍ය කරන මූලාශ්‍ර ටික සම්පාදනය කරලා ගියේ ආයුධ ටික විකුණ ගන්න පාර්ශව දෙකක් හදාගත්ත එකක් වෙන්නේ. එහෙම හදලා තමයි ඒගොල්ලෝ යන්නේ. ඒකයි මේ යුද්ධ අහිංසක නැහැ කියලා කියන්නේ. ජාතික රාජ්‍ය පවත්වා ගන්න ඒ ජාතික රාජ්‍යයේ සුජාතභාවය පවත්වා ගන්න ඉතින් ඒ රාජ්‍යයට එරෙහිව නැගෙන ඒක රාජ්‍යාංග පාලන කාලේද දෙකුම දෙයක්. රාජ්‍යත්වයේ පවත්වා ගන්න යුද්ධ කරනවා. ඉතින් මගේ පැහැදිලි කිරීම යුද්ධ අහිංසක නැහැ. ඒ යුද්ධය ඇතුලේ කවුරු මරනවද කවුරු මරනවද කියන එක වෙනම කතාවක්. හැබැයි අහිංසක නැහැ නේවා. ඒවයි කේදයන් තියෙනවනේ. දැන් උදාහරණයක් විදිහට අපි හිතමුකෝ යුද්ධයට දෙමළ මවක් තමන්ගේ දරුවව LTT සංවිධානයෙන් ගෙනිහිලා දැන් ඔය කමිලිනීගේ පොත කියවනම් මේ අත්දැකීම් ගොඩක් ඉඳ ගන්න පුළුවන් අර කියුණු අසිපත එක සෙවණයට කියන කෘතිය. ඒගොල්ලෝ යුද්ධයට ළමයි අරගෙන යන්නේ දෙමාපියන්ගේ කැමැත්තෙන් නෙමෙයි. කැමැත්තෙන් යවන අයත් ඇති. එතකොට මේ කැමැත්තෙන් නැතුව ළමයි අරගෙන ගියාම මේ දෙමව්පියෝ අපි අමතක කරමුකෝ පොඩ්ඩකට ජාතිය කුලයේ ටික අමතක කරාම දෙමව්පියන්ට ගින්නක් නේද ඉතින් ඇත්තටම. එතකොට එතන කේදයක් නේ. ඒකයි මම කිව්වේ. ඒ කේදය කාටවත් නැහැ කියලා කියන්න බෑ. කේදේ හැමතැනම එලෙසම පවතිනවා. නමුත් ඉතින් අර ජාතික රාජ්‍යයේ සුජාතභාවය පවත්වා ගන්න යුද්ධ කරන්න වෙනවා. එතනදී නිල රාජ්‍ය කරපු යුද්ධයේ යුක්ති සහගත වෙනවා. නිල නොවන ඒවා අයුක්ති සහගත ඒවා විදිහට තමයි ජාතික රාජ්‍ය ඇතුලේ නාමකරණය වෙන්නේ. ඉතින් ඒකෙදී අර දැන් මනුෂ්‍යත්වය කියන්නේ විශ්වීය සංකල්පයක් නේ. මම හිතන්නේ දැන් බුදුහාඳුරන්ගේ දේශනාවෙන් වුණත් අපිට මේ කාලේ යුද්ධ තිබිලා තියෙනවා. යුද්ධ වලට සහයෝගය දුන්නා. ඔහොම එක කතා අපිට කියන්න පුළුවන්. නමුත් මෛත්‍රිය කියන එක මම හිතන්නේ තෝරලා බේරලා පතරවන්නේ කියපු එකක් වෙන්න බෑ නේද? අනිවාර්යයෙන්. ඒකයි. ඉතින් අර රාජ්‍ය පැවැත්මට යුද්ධ කරනවා. ඒක ඉතිහාසයේ පුරාම සිද්ධ වෙච්ච දෙයක්. ඒකට ජාතික රාජ්‍යයට පෙර සිට රාජ්‍යාංග පාලන කාලයේ පවා ඉතින් ලෝකෙ හැමතැනම යුද්ධ තිබිලා තියෙනවා. ඒක ඇතුලේ අර සුජාතභාවය අවශ්‍ය අය සුජාතභාවය පවත්වා ගන්න අනික් අය ඒකට බිලි වෙලා තියෙනවා. එතකොට මහලට හේතුව කුඩා ජන කණ්ඩායමේ අසාධාරණයක් වෙන්නත් පුළුවන්. මහ ජන කණ්ඩායමේ අසාධාරණයක් වෙන්නත් පුළුවන්. එතකොට දැන් LT දැන් අපේ රටේම ගමුකෝ. දැන් LTT එකම එයාලගේ ජනතාවට අර්ථ දක්වන්නත් ඇති නේද ඔය විදිහටම එයාලා කරන සටන මානුෂීයයි කියලා. ඔව් ඇත්තටම ඉතින් ඒක අර තමිලිනීගේ පොත අරන් බලන්න හම්බුනේ ඒගොල්ලෝම පිළිගන්නවා. ඒගොල්ලෝ දැන් යුද්ධයට සම්බන්ධ කරගත්තට යුද්ධයට සම්බන්ධ කරගැනීමේදී සමහර වෙලාවට ඒ අයටම ඒ විශ්වාසය බිඳ වැටුණා. බිඳ වැටලා ඒගොල්ලෝ මේ අය වෙනුවෙන් පෙනීනවායි කියලා කිව්වට සමහර අවස්ථාවල අර ඒගොල්ලෝගේ මනුෂ්‍යත්වයේ මිය ගියපු අවස්ථාවල මේගොල්ලෝ අතාරින්න උත්සාහ කරපු වාර ගාණක් ඒක සඳහන් වෙනවනේ. ඒවා ඔව් ඒ පැත්තෙන් ලියවිච්ච ඒවානේ. ඉතින් එතකොට අර ඒගොල්ලන් මුලින් තිබුණු වාසිය තමයි සාම්ප්‍රදායික දෙමළ දේශපාලනඥයන්ට වඩා ජනප්‍රියත්වයක් මේගොල්ලන්ට අත් වුණා. ඒගොල්ලෝ ගෙනාපු මාතෘකාව එක්ක. නමුත් මිනිස් ජීවිත වෙනසෙන්න පටන් ගත්තාම දැන් ඒක අම්මා කෙනෙක් අහනවා ඇවිල්ලා දැන් මගේ දුව මං එවනවා යුද්ධයට. දැන් එවුවන් පස්සේ පුතේ අපි මෙහෙන් රට පැනලා ගියපු කට්ටිය ඉංජිනේරුවෝ දොස්තරවරුලා එනකොට මගේ ළමයා හිඟන්නේක් විදියට මේකෙන් එළියට එයිද කියලා මහා කම්පනයක් ඒක ඇතුලේ ඇති වෙන්නේ. ඒකට දෙන්න උත්තරයක් තමිල්නීට නැහැ. මොකද ඒ අහන ප්‍රශ්නෙට උත්තරයක් ඒගොල්ලෝ ළඟ නැහැ නේද? ඒකත් එක්ක තමයි LTT සංවිධානය අභ්‍යන්තරයෙන් කඩාගෙන යන්නේ. බොහොම ස්තුතියි. ඇත්තටම හොඳ දේශනයක්, වටිනා දේශනයක් අවස්ථාව ලබා දෙන ගොඩාක් ස්තුතියි. උල්ගමගේ මහත්මයා
ලක්මාල් චින්තක ගැටලුවක් යොමු කරලා තියෙනවා chat box එකට. සමාජ පන්ති නිරූපණය කිරීමේ එක් ක්‍රමයක් විදියට සිංහල හෝ දෙමළ කතා කරන අතරතුර ඉංග්‍රීසි වචන එකතු කිරීම දැක්වීමට ඔබතුමා සඳහන් කළ වචනේ නැවත කියන්න පුළුවන්ද කියලා අහලා තියෙනවා. නෑ එක වචනයක් නෙමෙයි මම කිව්වේ. දැන් ඒ ඇත්තටම දැන් ඒක පොඩ්ඩක් නැකිලා ගිහිල්ලා මම ඊට කලින් දවසක මේ අදහස මීට අවුරුදු කීපයකට කලින් ඉදිරිපත් කරපු අවස්ථාවේ අපේ වරුණ මිස් මට මතකයි මේක ප්‍රශ්න කළා ඒ වෙලාවේ. ඔය ඉංග්‍රීසි භාෂාව අතරමැද ඔය කෝඩ් ස්විචින් කෝඩ් මික්සින් කියලා දෙකක් පාවිච්චි කරනවා. ඒ කියන්නේ අතරමැද වචන පාවිච්චි කිරීම සහ භාෂාවෙන් භාෂාවට මාරු වීම. ඒක සමාජ පන්තිය නිරූපණය කරන්නට පාවිච්චි කරපු උපකරණයක්. එක ක්‍රමයක්, ආයුධයක්. හැබැයි දැන් මේ මොහොත වෙනකොට මේ தත්ත්වය සෑහෙන වෙනස් වෙලා තියෙනවා. ඒ தත්ත්වය වෙනස් වෙන්න එක හේතුවක් තමයි ඉංග්‍රීසි භාෂාව ඉගෙනීමේ ක්‍රියාවලිය හැම අස්තක් මුලක් දක්වාම පැතිරී යාමයි නූතන මේ ටෙලිකොමියුනිකේෂන් විදුලි සංදේශ තාක්ෂණයේ සහ අන්තර්ජාලයේ ව්‍යාප්තියයි න්‍යායාත්මක වශයෙන් ගෝලීකරණය කියන කාරණා එක්ක විශාල ව්‍යාප්තියක් වෙලා ඒක ඇතුලේ දැන් අපේ අම්මා කියනවා මට බස් එක මිස් වුණාය කියලා. එතකොට ඒක ඇතුලේ තව දුරටත් අර මුල් අර්ථයෙන් ඒ කියන්නේ දැන් අපි අටක් විජිත වලින් මිදුන ආසන්නයේම ඉංග්‍රීසි භාෂාවට තිබුණු පන්ති මේ නිරූපණය මේ මොහොත වෙනකොට ගිලිහිලා තියෙනවා. ඒක එක වචනයක් නෙමෙයි. ඒ ඉංග්‍රීසි භාෂක ඉංග්‍රීසි භාෂාවේ පාවිච්චි කරන සමස්ත වාග්මාලාවෙන් ඒ අවස්ථාවට තෝරා බේරාගත්තු යෙදුම් බොහොමයක්. මම හිතන්නේ මේ රාහුල හඳුරු මාකර අදහසක් දක්වන්න උත්සාහ කරනවා. අදහස් ඉදිරිපත් කරන්න හදන්නේ. විවෘතයි. නෑ මං අහගෙන හිටියේ උත්සාහයෙන් නෑ. බොහොම ස්තුතියි. ගොඩාක් වටින දේශනයක් අහගෙන හිටියා. බොහොම ස්තුතියි. හොඳයි හඳුරන්නේ. තවත් ප්‍රශ්නයක් තියෙනවා උපුල්ගමගේ මහත්මයා. හෙළහවුල විද්‍යාත්මක පදනමක නෑ යනුවෙන් අදහස් කළේ කුමක් නිසාද කියලා අපේ බොහොම සරලයි උදාහරණය. ගොඩාක් වෙලාව ගත කරන්න ඕනේ නැහැ. වචන වලට නිරුක්ති දීපු හැටි බලන්නකො. මේ වචන වලට නිරුක්ති දීපු හැටි බැලුවාම මේ ඒක බොහොම පැහැදිලි. වචන වලට නිරුක්ති දීලා තියෙනවා කිසිම පදනමක් නැතුව. දැන් මම විහිළුවක් නෙමෙයි කියන්නේ මේ මැඩගස්කරේ හැදුනේ මැද ගහක් තිබුණ නිසායි කියලා වගේ නිරුක්තියක් දුන්නාම අර මේ පස්දුම් රට කියලා අපේ හිටපු ප්‍රධාන දේශපාලනඥයෙක් කියන්නේ පස්යදු රට කියලා. කඩේ පුත් යනවත් මොකවත් කිසිම අවබෝධයක් නැතුව අර ඒ වගේ ඒවා වුණා. හෙළහවුල කියලා කියන්නේ විශිෂ්ට මේ භාෂා ව්‍යාපාරයක් වෙන අර්ථයකින්. දැන් උදාහරණයක් විදියට කුමාරතුංග මුනිදාස මහත්මයාට තරම් අවංක හැඟීමක් තිබුණු කෙනෙක් ඒ යුගයේ පහළ වෙලා නැහැ. ඊළඟට කවිය සම්බන්ධයෙන් ගත්තොත් මම හිතන්නේ මේ යුගයේ කවිය කුමාරතුංග මුනිදාස මහත්මයා වෙන කිසි කෙනෙක් නැහැ. සහ මේ භාෂාවත් එක්ක බැඳිලා තිබුණු කැපවීම ඒක අපි අවිවාදයෙන් පිළිගන්න ඕන. නමුත් ගැටලුව භාෂා විද්‍යාත්මක වාග් විද්‍යාත්මක ඥානයක් තිබුණාද කියලා සැකසහිතයි සමහර පැහැදිලි කිරීමක්. ඒකයි මම කිව්වේ. ඒක මම කිව්වේ ඇත්තටම අගෞරවයක් එකතු කරන්න එහෙම නෙමෙයි. නමුත් එතන තිබුණු ගැටලුව දැක ගන්න. සත්‍රමාචාර්ය පුල්පියන්තගමගේ මහත්මයාණන්ට අපි විශේෂයෙන් ඇත්තටම ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන් අද දින මේ ඊ타මත්ම වටිනා හරබර දේශනයක් සිදු කිරීම පිළිබඳව. ඇත්තටම ඔබතුමන්ගේ දේශන ශ්‍රවණය කරපු හැමදාකම වගේ අපිට දැනුණු වැටහුණු දේ තමයි අර ඔබතුමා සඳහන් කරපු විදිහට රුධිරයට ආමන්ත්‍රණය කරනවට වඩා මේ බුද්ධියට ආමන්ත්‍රණය කිරීමක්. ඒ නිසා අපිට විවිධ පැතිකඩ වලින් හිතන්න අවශ්‍ය කරන වපසරිය ඔබතුමා මේ දේශනෙට සකස් කරලා දුන්නා. පොඩි අදහසක් මමත් ඉදිරිපත් කරන්න කැමතියි. දැන් හොඳයි විවිධ භාෂාවන් තියෙනවා ශුද්‍ර භාෂා ගණයට ගැනෙන. ඒ වගේම මේ වෙන විට භාවිතා නොවන නමුත් ශාස්ත්‍රීය කටයුතු සඳහා පමණක් භාවිතා කරන භාෂාත් තියෙනවා. ඉතින් මේ විදිහට බැලුවාම අපිට බැරිද ඔය ශුද්‍ර භාෂා සහ මේ වෙන විට වාචිකව කතනය සඳහා භාවිතා නොකරන භාෂාවන් ශාස්ත්‍රීය අධ්‍යයන කටයුතු සඳහා භාවිතා කරන්නත් කාටත් පහසු ඉංග්‍රීසි භාෂාව වගේ භාෂාවක් අපේ කතනය සඳහා භාවිතා කරන්නත් ඒ වගේ දෙයක් ක්‍රියාත්මක වුණොත් මීට වඩා යහපත් කියලා හිතන්නේ නැද්ද? එහෙම අදහසක් තියෙනවද? දැන් හාමුදුරුවෝ කරන යෝජනාව මේ වෙනකොටත් මට මතකයි අධ්‍යාපන අමාත්‍යාංශය ඉහළින්ම පහුගිය කාලේ යෝජනා වුණා මේ රට අධ්‍යාපනය ඉංග්‍රීසි මාධ්‍යයට මාරු කරන්න ඕන වගේ යෝජනාවක් පහුගිය කාලේ අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම්වරයන් මම දැක්කා
මේ ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් ඒකේ ගැටලුව තමයි අපිට මේ අපේ රටේ තියෙන ප්‍රධාන ප්‍රශ්නය ඔය රාජ්‍ය භාෂා ප්‍රතිපත්තියේ සම්පත්තිකකම. එකක් භෞතික සම්පත් අනිත් පැත්තෙන් මානව සම්පත්. දැන් අදටත් ඒ අර්බුදය තමයි අපේ රටේ තියෙන්නේ. ඔය රාජ්‍ය භාෂා දෙපාර්තමේන්තුව ගත්තාම රාජ්‍ය භාෂා කොමිසම ගත්තාම රාජ්‍ය භාෂා කොමිසමේ සියලුම දෙනා පාහේ මම මේ සම්මුඛ පරීක්ෂණයට භාජනය කරලා තියෙනවා. අවාසනාවකට එක වතාවක් මට මතකයි රාජ්‍ය භාෂා කොමසාරිස්වරයා සමග මම සාකච්ඡාවක් කළා. ආසන්නයේම ඉඳපු මහාචාර්යවරයා නෙමෙයි. එතුමාට භාෂා තුනම පුළුවන්. එතුමාට ඉතින් ඒ වෙනකොට රාජ්‍ය භාෂා කොමසාරිස්වරයාට එක භාෂාවකින් යන්තම් සංනිවේදනය කරගන්න පුළුවන් මට්ටමක තමයි හිටියේ. ඉතින් ඒක එකක්. අනිත් පැත්තෙන් අර මේ භාෂාව වලට පණ දීම කියන එක ලෝකේ කරලා තියෙනවා. දැන් හීබ්‍රු භාෂාව කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම නැකිලා ගියපු භාෂාවක්. සම්පූර්ණයෙන්ම ওই භාෂා සැලසුම් කරන කියන එක යට හීබ්‍රු භාෂාවට පණ දුන්නනේ. ඉතින් ලංකාවේ තියෙන ගැටලුව තමයි දැන් ඉංග්‍රීසි වගේ භාෂාවක් ආයෙත් මේ ප්‍රධාන භූමිකාවට අරගෙන එන්න අපිට දැන් විශාල සම්පත්තිකකමක් තියෙනවා මේක ක්‍රියාත්මක කරන්න. දැන් උදාහරණයක් විදිහට අපි සරලම උදාහරණ ගත්තොත් අපේ මම ඉගෙන ගත්ත ඉස්කෝලේ ඉංග්‍රීසි ගුරුවරයෙක් හිටියේ නෑ. තවත් ගුරුවරු හිටියේ නෑ. ඒ අය අතර ඉංග්‍රීසි ගුරුවරයෙක් හිටියේ නෑ. සාමාන්‍යයෙන් අපේ පාසල් වල ඉංග්‍රීසි සමත් වෙන්නේ 50ක් ලිව්වොත් දෙන්නෙක් විතර. එහෙම තමයි තත්ත්වය. ඉතින් ඒකත් එක්ක අපිට මේ ප්‍රායෝගික සම්පත්තිකකමක් තියෙනවා රටේ. ඒක භෞතික සහ මානව කියන දෙපැත්තෙන්ම තියෙනවා. දැන් අපි වගේ රටකට සිංහල භාෂාවෙන් ඉස්සරහට යන්න පුළුවන්ද? දැන් එimhe ජාත්‍යන්තර තලයට ගිහිල්ලා දැන් හරි මම ඇත්තටම අර දැන් යෝජනා කරලා තියෙන ප්‍රතිපත්තියේ තියෙන්නේ මේ ඔය මල්ටිලින්ගුවලිසම් කියන එක මම හිතන්නේ ඒක තමයි මේ රටේ දැනට කරන්න පුළුවන් දේ. ඒ කියන්නේ රාජ්‍ය භාෂාව තවදුරටත් ඉංග්‍රීසි කරලා අපිට ඉස්සරහට යන්න දැන් ප්‍රායෝගික හැකියාවක් නැත්තේ. එක පැත්තකින් සම්පත්තිකකම තියෙනවා, අනිත් පැත්තෙන් මානව සම්පත් භෞතික සම්පත් දෙපැත්තෙම, අනිත් පැත්තෙන් දැන් පහුගිය අවුරුදු අර්ධ ශතකයක් නැත්නම් අවුරුදු 50කට අධික කාලය ඇතුලේ දැන් අපි අර භාෂාත්මක ජාතිකවාදයට හොඳට අනුගත වෙලා ඉන්නේ. දැන් ආයෙත් පාරක් මේ භාෂාත්මක ජාතිකවාදයෙන් ගලවන්න තව 50ක් විතර යනවා. ඉතින් ඒ නිසා මම හිතන්නේ මේ ආයෙත් තනිකරම භාෂාවකටම මාරු වෙනවට වඩා අපේ වගේ රටක ලේසි මේ සමාජීය බහුභාෂකත්වය සෝෂල් අපි ඒකට කියන මොකද්ද විද්‍යාව යොදමක් කරන එකට අපි කියන්නේ මේ බහුභාෂකත්වය පොදුවේ. ඒ කියන්නේ දැන් අපේ රටේ හරිම ලේසි. අපිට භාෂා 3යිනේ හඳුන්වන්නේ. තියෙන දැන් ඉන්දියාව ගත්තම භාෂා 801ක් තිබිච්ච තැන. පැපුවා නිව්ගිනියාව කියන්නේ 828ක්. අප්‍රිකානු කලාපයේ 2000ක්. චීනයේ 50 ගාණක් තිබිලා තියෙනවා. ඉතින් අපේ රටේ භාෂා 3යි හරිම ලේසි මේ වැඩේ කරන්න. මේ භාෂා 3 පදනම් කරගෙන බහුභාෂක වටපිටාවක් නිර්මාණය කරගන්න උත්සාහ කරන එක. ඒකට රාජ්‍ය මැදිහත් වීමක් කරන්න මේ මොහොතේ අපේ රටේ පුළුවන්කමක් මේ මොහොතේ ප්‍රායෝගිකව පුළුවන්කමක් නැහැ. මේ තව චූටි අදහසක් සර්. දැන් සිංහල බෞද්ධ පිටස් ගත්තාම තමයි මට දැනෙන විදිහට ගොඩක් වෙලාවට මේ ඉංග්‍රීසි භාෂාව සහ වෙනත් භාෂාවන් කියනවා ඉගෙන ගන්න වැඩි උනන්දුවක් දක්වන්නේ නැත්තේ. නමුත් අන්‍ය ආගමිකයන් සහ අන්‍ය ජාතීන් බොහෝ වෙලාවට මේ තවත් භාෂාවක් ඉංග්‍රීසි භාෂාවත් එක්ක තවත් භාෂාවක් ඉගෙන ගන්න බොහෝ වෙලාවට උත්සාහ කරනවා. එවැනි ප්‍රවණතාවයක් තියෙනවද අතට ලංකාවේ? ඒක පිළිගන්න පුළුවන් දෙයක්. ඒකට හේතුවක් තමයි මේ අපිට දැන් මේ භෞතික අභියෝගයක් නැහැ නේ හාමුදුරනේ. දැන් උදාහරණයක් විදියට දැන් අපිට දෙමළ භාෂාව ඉගෙන ගන්න භෞතික අභියෝගයක් නැහැ. දැන් හම්බන්තොට නගරේ ඉන්න මුස්ලිම් අයට සිංහල භාෂාව ඉගෙන ගන්න භෞතික අභියෝගයක් තියෙනවා. මොකද ආවට හොඳ ඉස්කෝල ටිකට සිංහල භාෂාව ඕන යන්න, වැඩ ලෝකයට යන්න ඒ ටිකේ සිංහල භාෂාව ඕන, මහ ප්‍රජාවත් එක්ක සම්මිශ්‍රණය වෙන සිංහල භාෂාව ඕන. එතකොට ඒගොල්ලන්ට භෞතික අභියෝගයක් තියෙන නිසා ඒගොල්ලෝ සිංහල ඉගෙන ගන්නවා. ඊළඟට ඒගොල්ලෝ දන්නවා ඉස්සරහට ඉංග්‍රීසි ඕන කියලා වැඩ ලෝකයට. ඒක එකක්. දැන් ඔය අනිකරම ද්‍රවිඩ ප්‍රජාව ඉන්න පැත්ත අරගෙන කළොත් ඒගොල්ලෝ දන්නවා රැකියා ටික නිර්මාණය වෙලා තියෙන්නේ ලංකාවේ සිංහල භාෂක ප්‍රජාව ස්ථානගත වෙච්ච ටිකේ. ඒකෝට මේ පැත්තේ ඇතුළට යන්න භෞතික අභියෝගයක් සිංහල භාෂාව නොදැන යන්නේ. ඒ නිසා ඒගොල්ලෝ උනන්දුවෙන් ඒක ඉගෙන ගන්න. දැන් ඔක රාජ්‍ය භාෂා දෙපාර්තමේන්තුවෙන් මට කියපු කාරණාව තමයි දෙමළ කට්ටිය උනන්දු වෙනවා සිංහල ඉගෙන ගන්න, සිංහල කට්ටිය දෙමළ ඉගෙන ගන්න උනන්දුවක් නැහැ කියලා ඒගොල්ලෝ මේ පරිශ්‍රණ වලින් මේ සමීක්ෂණ වලින් තහවුරු කරගත්ත තියෙනවා හාමුදුරු කියන කතාව ඇත්ත. ඒකට හේතුව එකක් අපිට මේ භෞතික අභියෝගයක් නෑ මේ දෙමළ භාෂාව ඉගෙන ගන්න ඕන කියන එකට. දැන් ඉංග්‍රීසි වලට මේ භෞතික අභියෝගය හැදිච්ච නිසා තමයි දෙමළ වලට වඩා ඉංග්‍රීසි වලට ඔය භාෂක ප්‍රජාවන් දෙක ඇතුළෙම නැඹුරුවක් තියෙනවා. හොඳයි, බොහොමත්ම ස්තුතියි සර්ට. ඉතින් අපි
බොහොම අපි ශේෂ්ත්‍රයේ ඉන්න බොහොම ප්‍රියමනාපයක් දක්වන ආචාර්යවරයෙක් හැටියට අපි බොහොම හදවතින්ම ආශිර්වාද කරනවා ඉදිරි කටයුතු බොහොමත් මේ සාර්ථක කරගන්න විශ්වවිද්‍යාලයට ලොකු අභිමානයක් ඇති කරලා දෙනකොට ඔබතුමන්ට පුළුවන්කම තිබෙනවා ඒ නිසා ඒ වෙනුවෙන් කැප වෙනවායි කියලා අපි විශ්වාස කරනවා හොඳයි බොහොම ස්තුතියි තිරුවන් සරණයි හඳුනනවා උපුල්ගමගේ මහත්මිය අවසාන වශයෙන් තව එක ගැටලුවක් තියෙනවා මේ ගැටලුවෙන් අවසානයේ අපි මේ විශේෂ දේශනය අවසන් කරන්නයි බලාපොරොත්තු වෙන්නේ හොඳයි හඳුනනවා ලක්මාල් චින්තක බෞද්ධයන් වශයෙන් අපේ සිංහල ජනතාව පාලි භාෂාව ඉගෙනීමට පෙළඹීමේ අඩුකම ගැන ඔබතුමාගේ අදහස මොකක්ද කියලා විමසලා තියෙනවා. ඒක ඉතින් මේ ඇත්තටම දැන් එකක් ඒක පරිශ්‍රණයක්ද කියන එක කියන්නේ බෞද්ධයෝ පාලි ඉගෙන ගන්න පෙළඹීමේ අඩුවක් තියනවාද කියලා ඉස්සල්ලාම හොයාගන්න ඕන. ඒක අංක 1 අනිත් එක තමයි බෞද්ධයෝ පාලි ඉගෙන ගන්න ඕන වෙන්නේ ඇයි කියන එක. මොකද මේ වෙලාවේ මම හිතන්නේ ඔය දැනුම හොයාගෙන යනවා නම් බෞද්ධ දර්ශනය කියන්නේ දැනුම් සම්භාරයක් එක්තැන් වෙච්ච තැනක් දැන් ඒ ටික ඔක්කොම සිංහලට පරිවර්තනය වෙනවා. තවදුරටත් මේ දැනුමේ ආධිපත්‍ය පාලි භාෂාව ඇතුලේ නැහැ. පාලි භාෂාවට ලංකාවේ මම හිතන්නේ පැවැත්මක් තියෙන්නේ ආගමික කටයුතු වල. ඒක මම හිතනවා ආගම පවතින තාක් ඉස්සරහට යයි කියලා. ඉතින් අර භාෂාව ප්‍රවර්ධනය කරන්න යන වැඩසටහන් ගොඩක් පාලි භාෂාවත් එක්ක ලංකාවේ තියෙනවා. අපේ විශ්වවිද්‍යාලයත් ඇතුළුව. බෞද්ධයෝ ඉතින් එහෙම උනන්දුවක් නොදක්වනවා නම් මම හිතන්නේ ඒකට ප්‍රධානම හේතුව තමයි භාෂක ප්‍රජාවක් නැතිවීම. භාෂක ප්‍රජාවක් නැති වුණාම අපිට ස්වාභාවික සහ භෞතික උනන්දුවක් ඇති වෙන්නේ නැහැ. අපි ඔකට කොච්චර උත්සාහ කරත් ඒක ප්‍රායෝගිකව පවත්වා ගන්න බෑ භාෂක ප්‍රජාවක් නැති තැන. දැන් ලංකාවේ පාලි භාෂාව කතා කරන භාෂක ප්‍රජාවක් නැහැනේ. දැන් සංස්කෘත වලට නම් මට මේ මෑතදී එක දැනගන්න හම්බුනේ ඉන්දියාවේ අපේ සිරිනිවාස හම්බුරුව තමයි ඒක මට කතාවක් කිව්වේ ඉන්දියාවේ කිසියම් කණ්ඩායමක් දැනටත් ගම් වශයෙන් සංස්කෘත මාතෘ භාෂක සමාජෙ ඉන්න බව. අපල් මහත්මයා කර්ණාටක ප්‍රාන්තයේ මත්තුර් කියන ගම සම්පූර්ණයෙන්ම සංස්කෘතෙන් කතා කරන්නේ. අන්න ඒකනේ. ඒක එතකොට මේ භාෂාවට ප්‍රායෝගිකව පැවැත්මක් තියෙන හේතුවක් තියෙනවා. දැන් පාලි වල වෙලා තියෙන භාෂක ප්‍රජාවක් නැති නිසා ඒක මේ කොච්චර උත්සාහ කරත් ඉතින් ඇත්තට මේක අභියෝගයක් අර අපි ස්වභාවික ක්‍රියාවලියක් එක්කනේ සටන් කරන්නේ. ඒකයි. නැත්තම් ඉතින් මේ ඒක පවතිනවා නම් හොඳයි. මොකද මේක මේ ඉපැරණි භාෂාවක්. දැන් මේ මට මතකයි මට වතාවකදී කිව්වා මේ ලංකාවේ ආගමික භාෂා ගැන දේශනයක් කරන්න විදේශීය තැනක. ඒකට මම ඒකට යොදාගත්තේ සංස්කෘත සහ පාලි භාෂා දෙක ගැන තමයි මේ අපේ ස්වාමීන් වහන්සේ කෙනෙක්ගෙන් උදව් අරගෙන වැඩිහත් උනේ. ඒ එහෙම තප්පරයක් ඔපුල් මහත්මයා දැන් මේ අට කතාවල විස්තරවල සඳහන් වෙනවා ඔය සාමාගදී මූල භාෂා කියන ඔය මේ වචනේ විග්‍රහ කරද්දී මේ ලෝකේ ළමයෙකුට මව්පියන්ගේ භාෂාවක් ඇහුන්නේ නැහැ කියලා හිතන්නකෝ. දැන් මව්පියන්ගෙන් ඇහෙන භාෂාවනේ ළමයෙක් සාමාන්‍ය ඉගෙන ගන්නේ. එතකොට එහෙම ඇහෙන්නේ නැතුව ළමයා දැම්මොත් එහෙම ඒ ළමයා කතා කරන්නේ පාලි භාෂාව කියලා කියන්නේ. ඒක නම් ඉතින් හාමුදුරනේ දැන් ඕකට ඉතින් අර ලෝකේ ජනස්කෘති තියෙනවා දැන් අර ඕක පිළිබඳව මුල්ම පරීක්ෂණය කරයි කියන්නේ සැම්මෙටිකොස් රජතුමානේ. සැම්මෙටිකොස් රජතුමා ඉපදුණු ගමන් ළමයි දෙන්නෙක් වෙනවා එඬේරු දෙන්නෙක්. දීලා කියනවා මේ ළමයි දෙන්නට කිසිම මිනිසෙක්ගේ හඬක් ඇහෙන්න දෙන්න එපා. මොකද මට මූල භාෂාව හොයාගන්න ඕන. ඒ නිසා මේ ගවපට්ටිය මේ බැටළු පට්ටිය හදාගන්න කියලා දෙන්නෙක් වෙන් කරලා දෙනවා. දීලා ටික දවසක් ගිහිල්ලා මේ මාස කීපයකට පස්සේ එක ළමෙක් වචනයක් කියනවා බේකෝස් කියලා හයිය. ඊට පස්සේ අර එඬේර දුවලා එනවා රජතුමා ළඟට ඇවිල්ලා රජතුමා රාජ සභාවට ඇඳවලා භාෂා ප්‍රවීණයන්ගෙන් අහනවා මේ මොකද්ද බේකෝස් කියන්නේ කියලා. ඊට පස්සේ බේකෝස් කියන වචනේ තේරුම මේ ෆ්‍රිජියන් භාෂාවේ වචනයක් මේ අද පාන් කියන අර්ථය තමයි තියෙන්නේ. ඉතින් එතකොට සැම්මෙටිකොස් රජතුමා තීරණය කරනවා මූල භාෂාව ෆ්‍රිජියන් කියලා. නමුත් ඒක අවිද්‍යාත්මක තර්කණයක්. ඉතින් දැනට ලෝකයේ අපිට එහෙම මූල භාෂා හොයන්න මේ විද්‍යාත්මක ක්‍රමවේදයන් වලින් උත්සාහ කරපුවා ඔක්කොම අසාර්ථකයි. දැනට නෑ. ඉතින් පොදු පිළිගැනීමක් තියෙනවා ටිකක් සුමේරියන් වරු තමයි පැරණිම භාෂාව කතා කළේ කියලා. අපිට ඉතින් අර ජනශ්‍රුතිගත දේවල් වලින් අපිට මූල භාෂාව පාලි කියලා ඇත්තටම සඳහන් වෙන තැන් ගොඩක් ජනශ්‍රුතිගත දේවල් තියෙන්න පුළුවන්. නමුත් විද්‍යාත්මකව තාම තහවුරු කරගන්න ක්‍රමයක් හම්බෙලා නැහැ. හොඳයි එහෙමනම් මේ අවස්ථාවේ ලංකාවේ රාජ්‍ය භාෂා ප්‍රතිපත්තියට ප්‍රතිපක්ෂ ශුද්‍ර භාෂා ප්‍රතිපත්තිය අවිඥානික යථාර්ථය යන පරිශන මාතෘකාව යටතේ තමයි ඉදිරිපත් කිරීම විශේෂයෙන්ම මේ පරිශනය ඉදිරිපත් කරන්නට යෙදුණු
සිංහල භාෂා අධ්‍යයනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය උපුල් ප්‍රියන්ත ගමගේ මහත්මයාට බොහොමත්ම කෘතඥතාව මේ මොහොතේ පිරිනමනවා නැවත වාරයක්. ඒ වගේම ශ්‍රී ලංකා බෞද්ධ හා පාලි විශ්වවිද්‍යාලයේ වැඩ බලන මහෝපාධ්‍යාය දුරන්දර අතිගෞරවාර්හ සහාය මහාචාර්ය අවසරයි පූජ්‍ය ලෙනගල සිරිනිවාස නායක හාමුදුරන් වහන්සේ, ඒ වගේම මේ සඳහා අනුශාසකත්වය ලබා දෙන්නට යෙදුණු බෞද්ධ අධ්‍යයන පීඨයේ පීඨාධිපති ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය දර්ශනපති පූජ්‍ය ඉලුකේවල ධම්මරතන හාමුදුරන් වහන්සේට, ඒ වගේම පශ්චාත් උපාධි අධ්‍යයන පීඨයේ පීඨාධිපති මහාචාර්ය පූජ්‍ය මොරගොල්ලාගම උපරතන හාමුදුරන් වහන්සේට, ඒ වගේම තමයි සිංහල භාෂා අධ්‍යයනාංශයේ ජ්‍යෙෂ්ඨ මහාචාර්ය ඊ.ඒ. වික්‍රමසිංහ මහත්මයා මේ හා සම්බන්ධ වන්නට යෙදුණා. එතුමාටත් මේ මොහොතේ කෘතඥතාව පළ කරනවා. ඒ වගේම ඉංග්‍රීසි අධ්‍යයනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය වරුණි තෙන්නකෝන් මහත්මිය, ඒ වගේම සමය අධ්‍යයන හා තුලනාත්මක දර්ශනය අධ්‍යයනාංශයේ මහාචාර්ය සමන්ත ඊළඟකෝන් මහත්මයාට, ඒ වගේම සංස්කෘත අධ්‍යයනාංශයේ අංශාධිපති ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය අවසරයි පූජ්‍ය මාවතගම් පේමානන්ද නායක පඬිත හාමුදුරන් වහන්සේට, ඒ ඇතුළු ඒ වගේම විශේෂයෙන්ම ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ පාලි හා බෞද්ධ අධ්‍යයනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය පනාහඩුවේ යසස්සි හාමුදුරන් වහන්සේත් මේ හා සම්බන්ධ වන්නට යෙදුණා. ඒ වගේම භාෂා කුසලතා සංවර්ධන අධ්‍යයනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය නිරෝෂා සල්වතුර මහත්මිය මේ හා සම්බන්ධ වන්නට යෙදුණා. ඒ වගේම ඉංග්‍රීසි අධ්‍යයනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය නිපුණිකා දිලානි මහත්මිය මේ හා සම්බන්ධ වන්නට යෙදුණා. ඒ වගේම සමය අධ්‍යයන හා තුලනාත්මක දර්ශනය අධ්‍යයනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය දම්පහළ රාහුල හාමුදුරන් වහන්සේ මේ හා සම්බන්ධ වන්නට යෙදුණා. දර්ශනය අධ්‍යයනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය මොරගස්වැවේ විජිත හාමුදුරන් වහන්සේ මේ හා සම්බන්ධ වන්නට යෙදුණා. මේ ඒ වගේම බෞද්ධ සංස්කෘතිය අධ්‍යයනාංශයේ මහාචාර්ය MAC මුණසිංහ මහත්මිය මේ අවස්ථාව හා සම්බන්ධ වන්නට යෙදුණා. මම මේ නම් වශයෙන් කිහිප මට මේ සොයාගත හැකි නම් ටිකයි සිහිපත් කළේ. යම් අඩුවක් වුණා නම් ඒ පිළිබඳව මගේ ඒ අතපසුවීම පිළිබඳව කනගාටුවටපත් වෙනවා. එහෙමනම් මේ අවස්ථාව අපි මේ සිදු කරපු දේශනය අවසන් කරන්න ඔබ සෑම සියලු දෙනා මේ හා සම්බන්ධ වුණු සක්‍රියව දායක වුණු නවමානයන් විවෘත කරපු සෑම සියලු දෙනාටම බොහෝමත්ම ස්තුතියි. සුබ සන්ධ්‍යාවක්. තෙරුවන් සරණයි.